ආමි කමාන්ඩර්ස් ලීග් 2020 ක්‍රිකට් 2020 ක්‍රිකට් තරඟාවලිය දොඹගොඩ යුද හමුදා ක්‍රීඩා පිටියේ සිට සජීව පිටර ගෙනින දැන් දිනේ දෙවන තරඟය නැත්නම් තරඟාවලිය අටවන තරඟයේ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම සහ සුපර් ෆැෂන් නදන් වොරියර්ස් කණ්ඩායම තිසර පෙරේරාගේ naයකත්වයෙන් යුත් කණ්ඩායම සහ සීකුගේ ප්‍රසන්නගේ naයකත්වයෙන් යුත් කණ්ඩායම දෙවන තරඟය දිනේට තරඟ වෙදීමට සූදානම් සිටින්නේ. තිසර පෙරේරාගේ කණ්ඩායම ඊයේ දිනේදී තරඟය ජයග්‍රහණය කරා සහ තරඟාවලිය ලබාගත් වැඩිම ලකුණු සංඛ්‍යාව ලබා ගත්තා. ඒකම ඉතාමත් පැහැදිලි අහස් මේ දක්වා ලකුණු සටහන දීමෝ සදන් වොරියර්ස් කණ්ඩායම ජයග්‍රහණය අද ජයග්‍රහණය සමගින් පෙරමුණේ පසු වෙන ලකුණු 12ක් ලබාගෙන මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම දෙවන ස්ථානයේ ලකුණු 8යි ප්‍රීමාස්ට්‍රේලියා ඊස්ටර්න් වොරියර්ස් ලකුණු 4යි තුන්වන ස්ථානයේ සුපර් ෆැෂන් නොදන් වොරියර්ස් කණ්ඩායම ලකුණු 4යි මොකද 3-4 තේරී බේරී තිබෙන්නේ දල ලකුණු නැත්නම් ශුද්ධ ලකුණු ලබා ගැනීම වේගය මතයි ඍණ 0.1.9යි ඍණ 1.668යි ඒ ආකාරයෙන් තමයි ප්‍රීමාස්ට්‍රේලියා ඊස්ටර්න් සහ සුපර් ෆැෂන් නොදන් වොරියර්ස් 3-4 ස්ථානගත වී තිබෙන්නේ. හොඳ තරඟාවලියක් අපිට බලාපොරොත්තු වෙන්නට පුළුවන් ඉදිරි දින කිහිපය තුළදී අපිට මේ තරඟාවලිය මොකද කණ්ඩායම් එකිනෙකා තමත් උරිනුර ගැටෙනවා ශක්තිමත් කණ්ඩායම් කිහිපයක් ජාතික කණ්ඩායම් නියෝජනය කරන ක්‍රීඩකයන් ගණනාවක් මේ තරඟාවලිය සමග සම්බන්ධ වෙනවා. ඉතින් එම නිසා මේ සිටින නවක ක්‍රීඩකයන්ට හොඳ පළ පුරුදු ක්‍රීඩකයන් සමග ඒකම සොනෙත් අපි සෝදානම් අද දිනේදී ඊයේ දක්වා දක්ෂ ලකුණු රැස් කිරීම ඒකම ඊයේ දිනේ දක්වා වැඩිම කඩලු ලබාගත් ක්‍රීඩකයන්ට මේ වර්ණ පින්ක් කැප් සහ වයලට් කැප් එක ලබා දෙන ආකාරය මෙන්න සමන් ජයන්ත ප්‍රධාන පුහුණුකරු අවිෂ්ක ෆර්නෑන්ඩෝට ලබා දෙනවා දම් පැහැති කැප් එක වැඩිම ලකුණු 144යි මේ වැඩිම කඩුල්ලාභය තිසර පෙරේරා තවත් දක්ෂ දඟපන්දේ වන්නේ කතින් අජන්ත මෙන්ඩිස් අතින් මේ පින්ක් කැප් එක නැත්තම් රෝස පැහැති කැප් තොප්පිය ලබා දුන්නා මෙන්න ඊයේ දිනේ අවසන් වෙන විට ඒ කඩලු 7ක් දවගද වනේ ඔහු වගේම ආයුෂ්මාන්දු ලකුණු 144ක් දැන් දෙවන තරඟයේ කාසිය වාසිය උරංගා බැලීම සඳහා සෝදානම් සිටින ක්‍රීඩා පිටියේ හරිතට අවස්ථාව අද දිනේ දෙවන තරඟයේ කාසිය වාසිය උරගා බැලීමේ අවස්ථාව තරඟ තීරක හැටියට කටයුතු කරන්නේ අජිත් වසන්ත ආයේෂා චන්ද්‍රසිරි අද තුන්වන විරුසුවරිය හැටියට කටයුතු කරනවා. කාසිය වාසිය උඩ දැමීම සුපර් ෆැෂන් නොදන් වොරියර්ස් කණ්ඩායමේ නායක සීකුගේ ප්‍රසන්න කාසිය වාසිය ඉල්ලන්නේ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් නායක තිසර පෙරේරා. Heads. කාසිය වාසිය දිනාගත්තා. මොකද කරන්නේ? මුලින්ම ප්‍රතිහාරමේ දෙන්න තමයි තීරණය කරේ. ඊටමත් හොඳ කාලගුණ තත්ත්වයක් දිනන්න ඕන තරගයක් සිකු. ඔව් ඇත්තටම හොඳ කම්පිටිෂන් එකක් මේ වෙලාවේ හැටියට හැමෝන්ටම ලොකු චැලෙන්ජ් එකක් තියෙනවා මේ මොකද ෆයිනල් එකට තේරෙන්න මේ මම හිතනවා මේ තරගය අපි ජය ගන්න ඕන තරගාවලිය රැඳී සිටින්න. කණ්ඩායමේ වෙනස්කමක් එහෙම තිබෙනවද? ඔව් ක්‍රීඩකයන් දෙන්නෙක් සෙල්ලම් කරනවා අලුතෙන් විනෝද් ගිය තරගයේ අසනීපයට ලක්කු සේහන් ෆර්නෑන්ඩෝ නැවත කණ්ඩායමට කැඳෙවුවා. අපි බලාපොරොත්තු වෙන හොඳ තරගයක් සමගින් ඔබගේ දස්කම්. Thank you. තිසර පෙරේරා කාසිය වාසිය ගැන ඔයා බලන්නේ නැහැනේ. ඔව් ඉතින් ඇත්තටම අපිට ලැබෙන්නේ හැමදේම කරන්න එපානේ. ඒක තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ස්වභාවය. ඉතින් අපිට දැන් තියෙන්නේ බැට් කරන්න බැට් කරනවා. දැන් තරගාවලියේ හොඳම පන්දු යවන්න නැත්නම් වැඩිම කඩලු රකින්න සහ තරගාවලියේ වැඩිම ලකුණු රැස් කරගත් ක්‍රීඩකයන් දෙදෙනාම ඔබ සමග විශේෂ මේ හිස්සාවරණ සහිතව කටයුතු කරන්නේ. කණ්ඩායමේ මේ දක්වා වෙවැනි ගමන් මඟ කොහොමද ඔබ දකින්නේ? ඇත්තටම හොඳයි. මොකද හේතුව ඇවිල්ලා අපි සමහර ඒ කියන්නේ පටන් ගද්දී තිබ්බ සිටුේෂන් අනුව දැන් අපි ඉවර වෙද්දී ඉන්නේ වෙනම තැනක. ඒක තමයි කණ්ඩායමේ තියෙන එකමුතුභාවය. ඒක තමයි මට ඇත්තටම අවශ්‍යලා තිබ්බෙත් නායකයෙක් වශයෙන්. ඉතින් මගේ ඉන්න කණ්ඩායමේ සියලුම දෙනාම ඒ මට අවශ්‍ය දේ හැම විටම කරනවා. කඩලු තිබෙනවා ලකුණු තිබෙනවා හොඳ තරගයක් බලාපොරොත්තු වෙනවා. ඔව් අපි බලාපොරොත්තු වෙන හොඳ තරගයක් දෙන්න. Thank you. හොඳයි කාසිය වාසිය දිනාගත්තේ සීකුගේ ප්‍රසන්න. ඔහු මුලින් ලකුණු රැස් කිරීමටයි තීරණය කළේ. කාසිය වාසිය දිනාගත්තා සීකුගේ ප්‍රසන්නගේ නායකත්වයෙන් යුත්
සුපර් ෆැෂන් නදන් වරේස් කණ්ඩායම මේ කණ්ඩායම සිකුගේ ප්‍රසන්න කණ්ඩායම් නායකයා දසුම් ශානක බානුක රාජපක්ෂ ආශාන් රන්දික ශේහන් ප්‍රනාන්දු නැවත කැඳවා තිබෙනවා කණ්ඩායමට විනෝද් පෙරේරා හේෂාන් හෙට්ටිආරච්චි ජනක සම්පත් ශ්‍රීහන්දි සිල්වා තරිඳු කෞශල් සමගින් දිල්ෂාන් මත්සංක කල්බුරකින ක්‍රීඩකයා හිතන්නේ ජාතික කණ්ඩායම නියෝජනයේ සිකුගේ ප්‍රසන්න දසුම් ශානක සහ බානුක රාජපක්ෂ හොඳ තේරීම සමගින්ම මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් නායක තිසර පෙරරා අවිෂ්ක ෆර්නෑන්ඩෝ ධම්මික ප්‍රසාද් ලක්ෂාන් ඉදිරිසිංහ සමිත වනිගසේකර පැතුම් කුමාර හර්ෂජිත් විරේන්ද්‍ර යශෝද මෙන්ඩිස් ගයන් චන්ද්‍රබෝස් රවින්දු තිලකරත් සමගින් මහේෂ තීක්ෂණ හොඳ කණ්ඩායම් දෙකක් ඉතමත් හොඳින් හිරු පතිරිය තිබෙන සුනෙත් අපේ විශේෂයෙන්ම thebestman.com ආයතනය ගැන කතා කිරීමේදී අපි විශේෂයෙන්ම මේ සියලුම දත්තයන් ඕනම අවස්ථාවක ඕන වෙනකොට ලබා ගන්න හැකියාව තිබෙනවා www.bestman.com අන්තර්ජාලය ඔස්සේ විශේෂයෙන්ම මේ තියෙන්නේ සේන මේ batman.com සතු තියෙන විශේෂ ක්‍රමවේදයක් තනි කැමරාවක් සහිතව මේ සියලුම ක්‍රීඩා දත්ත විශ්ලේෂණයන් සහිතව මේ සියලුම දේවල් සහිතව තරඟ සජීවීකරණ ආකාරය මේ ඔබට ලබා දෙන කණ්ඩායම් ඒ වගේම මේ සියලුම දත්ත මේ ශ්‍රී ලංකා මේ batman.com අපේ කණ්ඩායම් විසින්ම මේ සංවර්ධිත මේක software එකක් තමයි මේක තියෙන මේ හැමදේම අපි කියන රූපමය විශ්ලේෂණ සහිත graphic analysis කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. ඉතින් මෙතනදී ඕනම ක්‍රීඩකයෙකුගේ හැකියාවන් දුර්වලතෙන් විශ්ලේෂණාත්මකව බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් එතනදී පුහුණුකරුවන්ට ඒකම විනිශ්චයකාරවරුන්ට ඒකම ක්‍රීඩකයින්ට අවශ්‍ය පින්තූර අවශ්‍ය ඒ විශේෂ අවස්ථාවන් ඕනම අවස්ථාවක bestman.com ලබා දෙන්න සූදානම්. ඉතින් මේ ඕනම අන්තර්ජාලය සමග එකතු වුණාම bestman.com ඒ වාසිය තියෙනවා. ඒකම bestman මෙවැනි සත්කාරයක් කරන්නේ ක්‍රිකට් දියුණු කිරීමට ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව ඉදිරියට ගෙනන්නට ඇති කැමැත්ත ක්‍රිකට් වල තියෙන ආදරය නිසා ඉතාමත් පහසු ගාස්තුවක් යටතේ ගාස්තුවක් පමණයි අය කරන්නේ. ඉතින් තනි කැමරාවක් කිව්වොත් කැමරා 4ක් 5ක් පාවිච්චි කරන්න පුළුවන් 6ක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඔබගේ තේරීම අනුව ඔබට අවශ්‍ය තරඟ සජීවීව ගෙන එන්නට thebestman.com ආයතනයේ කණ්ඩායම සූදානම්. ඔබත් ඒ කණ්ඩායමේ සමාජිකයෙක්. ඔව්. දැන් තරඟය ආරම්භ කිරීම සඳහා විනිසුරුණු දෙපළ මේ පැමිණෙන්නේ දැන් ගාමිණී දිසානායක සමගින් මගේ නම වලට මමත් අම්බාගෙන තමයි කාලේ. ඔව් මමත් ඒකයි පුරුද්දට කියන්නේ කිව්වා. ගාමිණී දිසානායක ප්‍රගීත් රඹුකැල්ල කොටා රෝඩ් එක. ඔගේ නමින් පාරකුත් තියෙන බොරැල්ල කොටා රෝඩ්. ලංකාවේ ඉන්න ලෝකේ ඉන්න කොටම ICC විනිශ්චයකාරයා ප්‍රගීත් රඹුකැල්ල. ඒකම ගාමිණී දිසානායක දැනුමත් තියෙන දෙන්නෙක්. මේ දෙන්නම ඉතාමත් නීතිය සහ තරම් කොන්දේසි පිළිබඳ හොඳ දැනුමක් තියෙන දෙන්නෙක්. අපි ඒ ගැන විවාදයක් නැහැ. ඉතින් ශ්‍රී ලංකාව නියෝජනය කරන ජාතික ICC විනිශ්චය මණ්ඩලයේ ඉන්න කුමාර ධර්මසේන ඒකම රුචිර පල්ලිගුරු ඒ සමගින්ම රවීන්ද්‍ර විමලසිරි සහ අපේ අලුත් මේකතුව මීට පෙරතුව හැනිබල් ලින්ඩන් හැනිබල් ඒ සමගම අපේ මිත්‍රයා අද ඉන්න ක්‍රීඩා පිටියේ ප්‍රගීත් රඹුකැල්ල. මෙන්න සේන මේ තිසර අර කැප් දෙකම කණ්ඩායමනේ. දම් පාට කැප් එකයි රෝස පාට කැප් එකයි දෙකම තිසරට සහ ආවිෂ්කර ප්‍රනාන්දුට තිබෙන්නේ. අනේ අහකින්න අය තොප්පි දාගන්න කතාවක් තියෙනවනේ. එහෙම ගන්න නෙමෙයිනේ. මේ දක්ෂකම් නිසා ලබාගත් තොප්පි දෙක. සුපර් ෆැෂන් නොදන් කණ්ඩායම නොදන් වොරියර්ස් කණ්ඩායම ශ්‍රී ලංකා යුද හමුදා 2020 යුද හමුදාපති අභියෝගතා කුසලාණය වෙනුවෙන් පැවැත්වෙන තරඟාවලියේ අද 4 වෙනි දිනේ දෙවන තරඟය ආරම්භ වෙනකොට සූදානම් වන්නේ. ඒ සමගම දැන් සූදානම් කණ්ඩායමේ පන්දු රැකීමේ කාර්ය සඳහා ක්‍රීඩකයන් අවතීර්ණ වන මොහොත. ඒ සමගම මේ තරඟාවලිය සාර්ථක කරගන්නට අපිට විශේෂයෙන්ම වත්මන් යුද හමුදාතුමන් ලෙෆ්ටනන්ට් ජෙනරල් ශවේන්ද්‍ර සිල්ලා මහතාගේ අධීක්ෂණය සහ ආශිර්වාදය යටතේ මේ ශ්‍රී ලංකා යුද හමුදාවේ ක්‍රිකට් කමිටුවේ සභාපති මේජර් ජනරල් රුවන් වනිගසිංහ එක උපසභාපති බ්‍රිගේඩියර් ශිරණ අබේසේකර ලේකම් කර්නල් සඳුන් ඩයස් සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරා. තරඟාවලියේ සාර්ථකත්වය රඳා තිබෙන්නේ සංවිධායකයින්ගේ හැකියාව කැපවීම සහ උනන්දුව මතයි. ඉතින් මේ හැමදෙනාම ඉතාමත් එකාමින්
මේ කණ්ඩායම හැඟීමෙන් යුතුව සංවිධාන කටයුතු මෙහෙවනවා. thebestman.com ආයතනය මේ සජීවීකරණය සඳහා වුන්ට උත්සව කැමැත්තෙන් ඉදිරිපත් වුණා. විවෘත ආරාධනාවක් තිබුණ මාධ්‍යයට. නමුත් bestman.com ආයතනය ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වුණා. ඔවුන් මේ කාර්යය ඉෂ්ට කරන්නම් කියා. ඒ තාමත් වැදගත්. ඒ වගේම සේන මතක් කරන්න ඕන තවත් කාරණයක් තිබෙනවා මේ යුද හමුදා කණ්ඩායම අපිට ලබා දෙන ආගන්තුක සත්කාර පිළිබඳව මතක් කරන්න ඕනේ. ඒ අතර වාරයේ මේ ආරම්භක නවතින්න දීලා තියෙනවා, කන්න බොන දීලා තියෙනවා. නශාන්තික ආරම්භක පිතිකරුවා ලකුණු 47යි තරඟ 3කදී. වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 39. ඔව් සමගින් අනිත් අන්තේ ආරම්භක පිතිකරුවා ජනක සම්පත් සිටින්නේ. තිසරක් මතනේ දඟපන්දයන්නේ. ඔව් මේ තලන්තිල්ල නායකින් දෙදෙනාම අධ්‍යයනය කළ තියෙනවා. මහේෂ් තීක්ෂණ පන්දයම සඳහා කැඳවලා. මොකද මේ තනතිල්ල දඟපන්දයවන්නට ඉතාමත් උචිතාකරන හැසිරුණා. ඒ අනුව දඟපන්දයවන්නේ කැඳවනවා මුල්ම පන්දුවාරය ක්‍රියාත්මක කරන්නට. තරගයේ පළමු පන්දුව. කෙටි පන්දුවක් යොමු කරේ ඉතාමත් උචිතාකාරයෙන් ඒ පන්දුවට නිසි පිළිතුරු ලබා දෙනවා. කෙටි පන්දුවට එතරම්ම දඟකවීමක් තිබුණේ නැහැ. ප්‍රථම ලකුණු 4 රන්දික ලබා ගන්න. පන්දුව ඉහළ නැගුණා. ඒ ඉහළ නැගෙන පන්දුවට තමත් හොඳින් පන්දුව පැමිණි ගමන් මාර්ගයේ තෝරා බේරා ගනිමින් ඒ පහර එල කරේ ක්‍රීඩකයන් දෙදෙනෙක් අතරින් ස්ථානගත කරමි. මොකද දඟ පන්දයවන්නේ පිටිකරුවා ආසන්නයට පන්දුව යොමු කර යුතුයි. එහෙම නැත්නම් දඟ කැවෙන සීමාවේ පන්දුව යොමු මෙන්න මේ ආකාරයෙන් පිටින් පන්දුව වයිට් පන්දුවක් කියලා සංඥා කරනවා. ලකුණු 5යි පළමු පන්දුව. මේ තනතිල්ල දඟ පන්දරට උචිත මේ නිල් පැහැති ඊරටත් එහායින් තමයි පන්දුව යන්නේ. ඒක තමයි වයිට් ගයිඩ්ලයින් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. විනිශ්චයකාරවරුන්ගේ සහායට තමයි නිල් පැහැති ඊර දෙකක් තිබෙන්නේ. ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය මේක නීති පොතේ නෑ. නමුත් තරඟ කොන්දේසි වල තිබෙනවා. සීමිත පන්දුවාර තරඟවලදී ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය විනිසුරුවන්ගේ පහසුව වෙනුවෙන්, මොකද හැමදාමත් බැනු ගහන කට්ටිය ඉන්නේ විනිසුරුවන්. ඉතින් උන්ගේ පහසුව වෙනුවෙන් මේ ඉරි දෙක මැද ඉඳලා අඟල් 35යි, රිටර්න් ක්‍රීස් එකේ ඇතුළු පැත්තේ ඉඳලා අඟල් 17යි. ඒ තමයි සීමා නිර්ණය. ඒවත් පිත්තේ පිටත අග්‍රය වදිනේ ලකුණු 4යි. තර්ඩ් මෑන් කලාපයෙන් පන්දුව ඇදියන්නේ ලකුණු 4ත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 9ක් දක්වා ඉහළ යනවා. හොඳ ආරම්භයක් සුපර් ෆැෂන් නදන් වොරියර්ස් කණ්ඩායමට. විනිශ්චයකාර මහතුන් දෙදෙනා පන්දු වාරයේ හරි මැද සනිටුවන් කරගත්තා. ඊනට අත තියලා පෙන්වන්නේ හාෆ් වේ නැත්නම් පන්දු 3ක් ඉවරයි පන්දු වාරයේ. ඒකම අද ලකුණු සටහන් කරමින් අපිට එකතු වෙලා ඉන්නවා මෙතන ලහිරු අමරසිංහ, අනෙක සහායක් ලබා දෙන රුවිනි පේශලා, ඒකම හර්ෂා ගුණසේන, සුදර්ශිකා බණ්ඩාර, මේ සියලු දෙනාම ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායම් නියෝජනය කරන ක්‍රීඩිකාවන්. ඒකම අපේ ලහිරු bestman.com ආයතනය වෙනුවෙන් රාජකාරීට කරන කෙනෙක්. දාර්ශනීය පහරින් එක ලකුණක් පමණයි. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි. සාර්ථක ආරම්භයක් ලබාගෙන තිබෙනවා. දැන් ජනක සම්පත් මුහුණ දෙන පළමු පන්දුව මහේෂ් තීක්ෂණට. කඩුල්ලේ වැදුනා නම් නියත වශයෙන්ම ඉනිම නිමා වෙනවා රන්දිකගේ. කෙසේ වෙතත් කඩුළු රකින්නාට හරියාකාරව පන්දුව රැකගැනීමේ සීමාවේ නෙමෙයි පන්දුව යොමු වුණේ. කඩු රකින්න පන්දුව දිවගොස් රැකගත්තා. ඔහු පන්දුව ලබා දුන්නාට පන්දුව රකින්න ක්‍රීඩකයා එක්වර රැකගෙන කඩුල්ල බිඳ හෙලීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. පන්දුව අතේ නැතුව තමයි කඩුල්ල බිඳ හෙළුවේ. කඩු රකින්න දිවාව ඒ අවස්ථාවේ පන්දුව රකින්නට පන්දුව බාර දුන්නා. නමුත් හරියාකාරව පන්දුව අතහැරියා. ඒ පන්දුව ඉතාමත් හොඳින් ස්ථානගත වුණා ක්‍රීඩකින් හැමදෙනාම. නමුත් පන්දුව රැකගෙන නැතුව තමයි විකට් එක කැඩුවේ. එතනදී ඉතින් පන්දුව අතේ තියෙනවනේ විකට් එක කඩන්න නැත්නම් ඉතින් දෙවියම නැහැ. ලකුණු 11යි අවසන් පන්දුව. ආරක්ෂාකාරී පියවරක් ලකුණක් ලබා ගන්නට අවකාශ නැහැ.
පන්දුවාර 1යි ලකුණු 11යි රන්දික 9යි සම්පත 1යි. කඩුල්ල බිඳ දැමීමේදී නීති පොතේ තිබෙන්නේ පන්දුව අතේ තිබෙන අත කිව්වම උරේසේ ඉඳලම අත සම්පූර්ණයෙන්ම පුළුවන්. ඒක තමයි සමහරු අපේ කුඩා දරුවන් අපිත් එක්ක එකතු වෙනවා. ඒ හින්දා මම මේක දැනුවත් කරන්නේ. උරේසේ ඉඳලා අල්ල වෙනකම්ම අත. මෙන්න කඩුලකින් අදිව ගියා. අනික් ක්‍රීඩකයා කඩුල්ල හරියටම ආවා. පන්දුව රැග්ගත්තේ නැහැ. අන්න ප්‍රශ්නේ එතනයි. පන්දුව නැතුව කඩුල්ල බිඳ හෙළුවා. ඉතින් ඒ තමයි ගැටලුව. දෙවන පන්දුවාරය ආරම්භ කිරීමට සූදානම්වන්නේ දඟ පන්දු යවන්නේ. අපි මේ විස්තර ਵਿਚාරය කියන ක්‍රීඩා මණ්ඩපාන්තයේ සිටයි හර්ෂදිත් විරේන්ද්‍ර සූදානම්. පළමු පන්දුවටම ඔන්ඩ්‍රේ පහරක් කෙල කරන්නේ පන්දු වැදී යනවා ලකුණු 4යි. ස්ක්වයර් කලාපෙන් පන්දු වැදී යන්නේ. ඒ ලකුණු 4ත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 15යි. දෙවන පන්දුවාරයේ ආරම්භක පන්දුවටම ලකුණු 4ක්. පළමු පන්දුවාරයේ තරගයේ පළමු පන්දුවත් ලකුණු 4කින් ආරම්භ කරේ ආශාන් රන්දික. දැන් ජනක සම්පත් මේ දෙවන පන්දුවාරයේ ආරම්භක පන්දුව ක්‍රියාත්මක වන්නේ. ජනක සම්පට ලකුණු 5යි ආශාන් රන්දිකට ලකුණු 9. ප්‍රධාන ලකුණු පූර්වයේ ලකුණු සටහන් කරන්නේ නිරෝෂන් ජයසිංහ සමගින් අමිත් තිලකරත්න. පොද ලකුණු සටහන් කරුවන් ගැන මම විශේෂයෙන් සඳහන් කරන්නේ ඔවුන් ලෝකෙටම හඳුන්වන දෙයක් තියෙනවා ශ්‍රී ලංකාවෙන්. ලෝකේ ඉන්න සෑම විනිශ්චයකාරවරයෙකුටම පස්වෙනි පන්දුවේ සංඥාව ලබා දෙන ඉගෙනුවේ ලංකාවේ අපේ ලකුණු සටහන් කරන මිතුරන්. ඉතින් අපි මෙන්න මේ ආකාරයෙන් තමයි මේ ප්‍රධාන ලකුණු පූර්වයේ ඉහළ මාලය එකම ලකුණු සටහන් කරන තව ටික පහළ මාලේ ඉන්නේ. ඔව් මෙන්න අර කවුල ඇතුලේ මූණු දෙකක් තිබුණේ. ඉතින් ඔවුන් පස්වෙනි පන්දුව යවලා ඉවරනට පස්සේ බැඩ්මින්ටන් රැකට් එකක් පෙන්වනවා. නැත්නම් ලයිට් එකකින් පෙන්වනවා. මේ එක පන්දුවයි තියෙන එක. ඉතින් මම දැන් ලෝකේ ඉන්න හැම විනිශ්චයකාරවරයා මේ අනුගමනය කරනවා. පස්වෙනි බෝලේ අවසන් වුණාට පස්සේ තමයි ඔවුන් කියන්නේ මෙන්න තව එක පන්දුවයි තිබෙන්නේ. බෝල් පහරක් එළවෙනවා. කෙටි පන්දුව ඉතාමත් හොඳින් උපයෝගී කරගත්ත අවස්ථාවේදී ආශාන් රන්දික ක්‍රියාත්මක වන්නේ. ලකුණු 20යි දැන් මුල් ලකුණු සංඛ්‍යාව. ඒකම අවසන් පන්දුව පෙන්නකොට ලයිට් එකකින් උනත් ලබා දෙන්නට පුළුවන්. ඒ තමයි. ලකුණු 20යි පන්දු යවන්නේ ක්‍රීඩා මණ්ඩපාන්තයේ සිට දුඹගඩන්තෙන් පන්දුව පිළිගන්නේ. මම ලකුණ තර්ඩ් මෑන් දෙසට ග්ලයිඩ් කරමින් පන්දුව යොමු කරේ. ඒ අතර වාරයේදී ඉතාමත් හොඳින් පන්දුව සනගත කරා. පන්දුව එන මාවතට තවත් දෙවන පන්දුවේ තවත් පන්දු දෙකක් ඉතුරුව තිබෙනවා. ඉතාමත් හොඳින් ආරක්ෂාකාරීව සහ වේගයක් සහිතව ලකුණු ලබා ගන්නවා. 4යි 1යි 4යි 1යි. අපි බලමු මේ පන්දුව 4යි 1යි 5යි 5යි 4යි 9යි 1යි 10යි හරිනේ 10යි. සේනටත් හොඳට ගණන් පුළුවන්. ඔව් අපේ කාලේ තම තමයි අපි ඉතින් ඇඟිලි වලින් තමයි එකතු කරේ. දැන් නම් ඉතින් ගණක යන්ත්‍ර කම්පියුටර් ඔක්කොම තියෙනවා. හොඳ පන්දුවක්. විනිශ්චයකාරවරයා බලනවා ඒ අතර වාරයේදී ප්‍රධාන ලකුණු පූර්ව දෙස. අවසන් පන්දුව සමගින් දෙවන පන්දුවාර නිමයි ලකුණු 21යි කිසිම ක්‍රීඩකයෙක් දැවී නැහැ.
තුන්වන පන්දුවරේ. හොඳ පන්දුවක්. පසුපාදයේ ක්‍රීඩා කරේ එක ලකුණයි. විශේෂයෙන්ම මෙවැනි මේ දඟ පන්දු යනකොට පසුපාදයේ ක්‍රීඩා කරීම තරම ඥානාන්විත නැහැ. මොකද පන්දුවේ දඟ කැවීම හරියාකාරව නිර්ණය කරගන්නට හුඟක් අපහසු වෙන අවස්ථාවලදී. ලකුණු 22යි පන්දුවර 2ක් පන්දුවක් අවසානයේ ජනක සම්පත් සහ ආශාන් රන්දික හොඳ ආරම්භයක් ලබා දී තිබෙන්නේ සුපර් ෆැෂන් නදන් වරේස් කණ්ඩායමට. උන්ට මේ තරගයේ ජයග්‍රහණය අත්‍යවශ්‍යයි මේ තරඟාවලිය තුල රැඳී සිටීමට නම්. උඩ පන්දුවක් නමුත් ක්‍රීඩකයෙක් නැති කල අපේ රෝස පැහැති කැප් එක පැළඳගෙන ඉන්න තිසර පෙරේරා ආසන්නයේ පන්දුව පතිත වන්නේ. ඒ අනුව රැක ගැනීමට අවකාශ නැහැ. උඩ සෑහෙන ඉදිරියේ පන්දුව පතිත වන්නේ. තීක්ෂණ දිවෙනවා. පාදේ වදින නමුත් නියත වශයෙන්ම දෙවියාමක් නොවේ. මොකද පන්දුව යොමුනේ කඩුළු තුන හැර යන පැත්තට නැත්නම් ලෙග් ස්ටම්පෙන් එළියට තමයි පන්දුව යොමුවන්නේ. යනෝ දෙවියාමක් සිදුවන්නේ නැහැ. හොඳ පන්දුවක්. අනිවාර්යයෙන්ම ඒ පායින් හැර යන පන්දුවක්. ඔච්චර කය ගැහුවත් ඔක අපේ අම්පාගෙන මහිෂ්ට හොඳින් පෙනෙනවා ඒක. මොකද ඔහු කඩුල්ල විවර කරමින් පන්දුවට පහර දුන්නේ අවස්ථාවේ. අනිවාර්යයෙන්ම. ෆ්ලික් පහරකින් ලකුණු 4ක් එකතු වෙනවා. ඉතාමත් විශිෂ්ටාකාරයෙන් පන්දුව තෝරා බේරා ගත්තා. ඒ අනුව මෙන්න මේ ඇඟිලි දෙකෙන් පෙන්නන්නේ අනිත් විනිසුරට තවත් පන්දු 2යි කියලා. ඒකත් විනිසුරන්ගේ සංඥාව. ඊට පස්සේ පන්දු 3ක් අවසන් වුණාම හාෆ් මාක් එක පෙන්නන්නේ කාටද? ඒකත් අනිත් විනිසුරට. ඒකත් අනිත් විනිසුර සමග නිර්ණය කරගන්න හරි පන්දු 3ක් හමාරයි. ඉනා අල්ලනවා. ඊට පස්සේ ඇඟිල්ලෙන් පෙන්වන තව පන්දු 2යි. ඒ කියන්නේ විනිසුරුන් දෙදෙනාම පන්දු සටහන් කරගන්න. ගණනවා. දෙදෙනාම පන්දු ගැනීම යුතුයි. නීත්‍යානුකූලයි. නීති පොතේ තියෙන පන්දු ගැනීම පන්දු ගණන් කිරීම දෙදෙනාම කළ යුතුයි. ඒතර වර්ධිනවා අඩුයි. දෙන්නට වර්ධිනවනේ ඉතින් දෙන්නම මොකක් හරි ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ලකුණු 26යි. අලංකාර පහරක්. 1යි 2යි බිම්පත් වන්නේ තුන්වෙනි වතාවට 4 සීමා නෙබිට. නැවතත් සාර්ථකයි ජනක සම්පත්ගේ පිටයි ක්‍රියාත්මක නිසානායක සුදු පැහැති කවුන්ටර් එක පෙන්නවා. ඒ අවසන් පන්දුව නේද කියා ලකුණු සටහන් කරුම විමසනවා. මෙන්න ඉහළින්ම පන්දුව 1යි 2යි 3. හතර සීම ආසන්නයේදීම තමයි දෙවන අවස්ථාව. ඒවරත් ඉල්ලීමක් නමුත් එයත් පායින් හැර යන පන්දුව. අපේ බැලිය යුතුම ඊළඟ පන්දුවරිද බලමු. පන්දුවර 3යි ලකුණු 30යි කඩුල් නැහැ. අවසන් පන්දුවේ ප්‍රබල ඉල්ලීම නමුත් කොහොම ඉල්ලුවත් අවුට් නැත්නම් අවුට් නැහැ. විනිශ්චයකරුන්ට තර්ජනය ගර්ජනය කරත් අවුට් නැත්නම් අවුට් නැහැ. විනිසුරුගේ තීරණය අවසන් තීරණය. හොඳින්ම පැහැදිලියි. මහේෂ් පන්දුවේ ක්‍රීඩකයාට අනිවාර්යයෙන්ම හොඳින්ම පැහැදිලි වෙයි. කොච්චර කෑගාවත් එකපාරක් කිල්ලුවම ඇති. ඕකයි ක්‍රිකට් ක්‍රීඩාවේ නීතිය. ක්‍රිකට් ක්‍රීඩාවේ කියලා තියෙන house that ඕන්න ඉල්ලීමක් කරන්න නැත්නම් අත් දෙක උස්සලා ඉල්ලන්න මේ ලක්ෂණ ඉදිරි සිංහ. නමුත් අපි හොඳින් දුරයි කඩුල්ල හැර යන පන්දුව බව. සේන ඔහු ශාන්ත බෙනටික් විද්‍යාලයේ පාසල් නියෝජනය කරපු ක්‍රීඩකෙක්. හැබැයි මේ වගේ ඉල්ලීම් කරන විට විනිසුරන්ට උන්ට අවවාද කරනවා. මේක පාසල් මට්ටමේ සිටම විනිසුරුවන් කළ යුතු කාර්යයක්. අවුරුදු 13න් පහළ ක්‍රීඩකෙක් මේව දන්නේ නැතුව සමහරට කෑ ගහනවා. සමහර විට මේ වගේ පාසල් කාලෙදී මේ ඔවුන්ගේ විනය හැදිය යුතුයි. ඒ තමයි වැදගත් වන්නේ. අලංකාර පහරක්, වේගවත් පහරක්. ලකුණු 4 එක්ස්ට්‍රා කව කලාපයෙන් ලකුණු 4 එකතු කරන්නේ. ආශාන් රන්දිකයි දැන් ක්‍රියාත්මක වන්නේ ස්ථානගත කිරීම සාර්ථකයි. පන්දු රකින්නන් දෙදෙනා අතරින් තමත් අලංකාර ස්ථානගත කිරීමක් සිදු කරන්නේ.
විශේෂයෙන් මේ පහර තුළ වේගය ගැබ්ව තිබුණා. ඒ නිසා පන්දු රකින්නේ පසුපස හඹා ගොස් වැඩක් නැහැ. අනිවාර්යයෙන්ම 4ක්. ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු සමන් ජයන්ත එකම කාන්තා කණ්ඩායම ප්‍රධාන පුහුණුකාරිය මෙලනි අබේසිංහ ශ්‍රී ලංකා ක්‍රීඩකයෙක් සහ ක්‍රීඩිකාවන් දෙදෙනෙක් ලකුණු 34යි ඒ ලකුණත් සමගින් ලකුණු 35යි. 35යි. රන්දිකට ලකුණු 20යි, ජනක සම්පත් ලකුණු 14යි. දැන් ජනක ක්‍රීඩා කරන්නේ. තාමත් පවර් ප්ලේ කොටසේ අපි ඉන්නේ. පන්දුවාර 6ක් පළමු පවර් ප්ලේ. එතනදී යාරතේ සීමානේ අපිට දෙන්නයි රඳවන්න පුළුවන්. එකම පන්දුවාර 20 යවන්න විනාඩි 85යි. උඩ පන්දුවක් ඒ අවස්ථාවේදී තාමත් පහසු උඩ පන්දුවක් හැටියට කව ක්‍රීඩකයා පන්දුව රැක ගන්නවා සමගම පළමු කඩුල්ල සම්පත්ගේ ඉනිමනිමා වෙනවා ලකුණු 14ක් ලබා සිටියේදී. ආරම්භක පිටකරුවන් දෙදෙනා තමත් වේගයෙන් ලකුණු රැස් කරමින් සිටි අතර වාරේ තනේ පිත්තේ යට හරි වගේ පහර වදින්නේ. කල් මැනිමෙතරම් සාර්ථක නැහැ. හර්ෂිත විරේන්ද්‍ර අතර උඩ පන්දුව පත්වන්නේ ස්වීප කවස් කලප යනුව ජනක සම්පත් දැවි යනවා ලකුණු 14යි පන්දු 11කදී. හොඳයි පළමු කඩුල්ල ලකුණු 35ේදී තාමත් පවර් ප්ලේ කොටසේ අපි සිටින්නේ. සේන මම හිතන්නේ මේ පවර් ප්ලේ අවස්ථාවෙන් වැඩි වාසියක් අත් කර ගැනීමට දරන උත්සාහයක් පේනවා මට. ඒ තමයි කලියෝරිස් කණ්ඩායම සිකුගේ ප්‍රසන්න පන්දුවර පහර දෙන අන්තේ නෙමෙයි දැන් සිටින්නේ. ලකුණක් ලබා ගැනීමට උත්සාහ කරන නිසා පිටිකරණංශයේ උසස් වීමක් ලබා ගැනීම. සාමාන්‍ය නීති අනුව උඩ පන්දුවක් රැක ගන්න අවස්ථාවේදී උඩ පන්දුව රැක ගන්න අවස්ථාවේදී ඒ වැදගත් ක්‍රීඩකින් දෙදෙනා ක්‍රොස් වෙලා තියෙනවා නැත්නම් මාරු වෙලා තියෙනවා. මොකද සමසමව හිටගත්තත් ආයෙ හිටපොත්තරම යන්න ඕන. රැක ගන්න අවස්ථාවේ අනිවාර්යයෙන්ම දෙපැත්ත මාරු වෙ සිටින්න ඕන. අවස්ථාවේ වැදගත්. අනේ තමයි විනිසුරන් අවධානය යොමු කරන්නේ ඉතින්. ආරක්ෂාකාරී පියවරක් ලකුණු 35 කඩුල්ලයි සුපර් ෆැෂන් නදන් වරේස් කණ්ඩායම. උඩ පන්දුව රැකගෙනදී ලකුණු දෙකක් ලබාගෙන තිබුණොත් මොකද වෙන්නේ? ඒත් ලකුණු එකතු වෙන්නේ නැහැ. ලකුණු එකතු වෙන්නේ අර මාරු වෙච්ච විදිය බලපානවා. ඒ විදියෙම ඉන්න වෙනවා. මාරු වුණ තැන ඉන්න වෙනවා. මාරු වුණා නම් ලකුණක් 36 වෙනි ලකුණ. ඒ සමගම 4 වෙනි පන්දුවාරේ නිමයි ලකුණු 36 කඩලු එකයි සුපර් ෆැෂන් නෝත් වොරියර්ස් කණ්ඩායම මෙල්බන් වෙස්ටර්න් වොරියන් කස්නායමට එරෙහිව. තමත් රමණීය මනස්කාන්ත දොමගොඩ යුදෝපකරණ රෙජිමෙන්තු ක්‍රීඩා පිටිය අවසන් මහා තරගය දැනට නියමිතව තිබෙන්නේ 17 වෙනිදා අනුරාධපුර සාලියපුර ගජබා රෙජිමෙන්තු ක්‍රීඩා පිටියේදී නවතම ක්‍රීඩා පිටියේදී පවත්වන්නට ලබන 14 වෙනිදා නිල වශයෙන් ඒ ජාත්‍යන්තර ක්‍රීඩා පිටිය විවෘත වෙනවා සාලියපුර අනුරාධපුරයේදී. ඒකම හෙට දිනේදී නිවාඩු විවේක දිනයක් හැටියටයි නම් කළ තිබෙන්නේ. ගයන් බුස් කැඳවා තිබෙනවා පන්දුවේම සඳහා අතර වාරේ මහිස් තීක්ෂණ පන්දුවේම සිටි අන්තයෙන්. ඔව්. ගයන් පෙරහුරුගේ දෙනවා. මේ පෙරහුරු පන්දු යැවීමත් මිනිසුරන් අවධානයෙන් සිටිය යුතු අවස්ථාව. මොකද කාලය අපතේ යනවා නම් පෙරහුරු අවස්ථාවන් අඩු කරන්නට ගියා කියන්නට හැකියාව තිබෙනවා. මොකද පන්දු රකින්න කණ්ඩායම කාලය අපතේ හැරීම පිටිකරන කණ්ඩායම කාලය අපතේ හැරීම එක අවවාදයයි
දෙවන වතාව කරොත් ලකුණු 5යි ප්‍රතිවාදී කණ්ඩායම. පසුපදේ ඔන්රයි පහර තමත් හොඳින් ස්ථානගත වුණා. ස්ථානගත පන්දුර පහර දීමට හොඳින් ස්ථානගත වුණා යස රන්දික. තම සීකු කිසිම පන්දුවක් පිළි අරන්නේ නැහැ. එකදසනසේ 51 ශ්‍රී ලංකා යෝධ හමුදාව ක්‍රිකට් හඳුන්වා දුන්නේ. ඊට පස්සේ 1963 ශ්‍රී ලංකා ක්‍රිකට් ඩේල් නිවුස් කුසලානේ දිනා ගන්නවා. 2004 සරා කුසලානේ දිනා ගන්නවා. 2008 පළමු කොටසේ B ශූරතාවය දිනා ගන්නවා. 2016 20 ප්‍රමුඛ ශ්‍රී ලංකා ක්‍රිකට් තරඟාවලියේ ශූරතාවය දිනා ගන්නවා. ඊට පස්සේ 2017 අවුරුදු 23න් පහළ පළමු පෙළ තරඟාවලියේ ශූරතාවය දිනා ගන්නවා. කාන්තා ක්‍රිකට් 2017 ශූරතාවය ශ්‍රී ලංකා ක්‍රිකට් ඒකම 2018 අනුශූරතාවය ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මෙහෙයූ තරඟාවලියේ. ඉතින් ක්‍රීඩාවට අතහිත දෙන ශ්‍රී ලංකා යෝධ හමුදාව ක්‍රිකට් පමණක් නොවේ බයිසිකල් තරඟ ඒකම දුනු විදීමේ තරඟ වෙඩි තැබීමේ තරඟ යුද හමුදාව වෙඩි තැබීමේ තරඟ නැත්නම් ඉතින් යුද හමුදාව නෙමෙයිනේ නේ. ලකුණු 37යි කඩුළු 1යි එකම මැරතන් තරඟ මල්ල ක්‍රීඩකයන් බිහි කිරීම මම මේ හැම දිනාටම නේවාසිකව ඉතාමත් හොඳ පහසුකම් ලබා දෙනවා. ඒ තමයි වැදගත්. උන්ට නවාතැන් පහසුකම් විශේෂ ගෙවීම් උන්ගේ කෑම බීම සැපීම් මම හිතනවා මේ තමත් වැදගත්. ඉතින් විනය පිළිබඳව කතා කරද්දී තමත් ඉහළ මට්ටම රඳවාගන්නේ කොයි ආකාරයෙන්ද මෙන්න ඉක්මන් ලකුණක් ලකුණු 38යි ලකුණත් සමගින් මේ පන්දුවාරය ගයන් චන්ද්‍රබුස්ගේ කැඳවීමත් සමගින් තරමක් සාර්ථක පන්දුවාරයක් බවට පත් වී තිබෙන්නේ. පන්දු පහ තුළදී ලකුණු 2ක් පමණයි ලබාගෙන තිබෙන්නේ. පෙර පන්දුවාර එක්ක බැලුවහම තමත් හොඳ පන්දුවාරයක්. බලමු මේ පන්දුවේ අවසන් පන්දුව. පොල් පහරක් එල්ලවන්නේ එවර ලකුණු 6යි පන්දුව නතර වන්නේ ලකුණු පූර්ව ආසන්නයේ 6 සීමා පසු කරමින් යන මුල් ලකුණු සංඛ්‍යාව 44ක් දක්වා එළදී පස්වෙනි පන්දුවාරේ නිමයි රන්දික 22යි නායක සීකෝගේ ප්‍රසන්න 1 ලකුණයි ඖෂධ බණ්ඩාර සමගින් හරිත පෙරේරා ඉංග්‍රීසි භාෂයෙන් ඔබායක දවන්නේ මීලක පන්දුවාරේ සිට. Thank you, Sena and Sunet. 5 overs completed. Super Fashion Northern Warriors at the moment 44 for the loss of 1 wicket. Now Sikuki Prasanna coming in as number 3 batsman, opting himself to come earlier than his usual position. Now that's a good shot. That is indeed a very good shot. That will run away for a 6. And Sikuge Prasanna opens up his account with a 6 down the ground. Coming in at number 3, the most pivotal position. Here's the skipper. If he decides to bat the full 20 overs, he can make a tremendous impact. He should actually. Harshajit Virendra there. His first delivery of this second over. Once again, this time through the gap, no chance for the fielder. Thisara Pereira straight away making some changes to the field. Now this is really good cricket from Sikuge Prasanna, applying the pressure right from the beginning of this over. Yeah, this is the power play session, the last of the power play overs, so the field is up and boundary lines are relatively less protected. Oh, good loop with outside off stump, bang. Long off in position. He knew when he made contact.
Now Thisara Pereira from the captain of the Melbourne Western Warriors will now have to rethink about his strategies against Sikuge Prasanna, who's at the moment is having a good touch out there. Just 11 runs coming off just 5 deliveries. Oh, that was a chance. That was a chance. It was tough, but that was indeed a chance. Sikuge Prasanna living dangerously out there. Sena was talking about Yami's ability to sustain sport. Most of it was the individual sports. The team sports like hockey, volleyball, rugby, soccer. Sikuge Prasanna once again making Harshjit Virendra pay. He's tossing it up Virendra. And easy for Sikuge Prasanna to go down the ground with much ease. Look at this again. Once again, he was a few yards down the pitch and got to the pitch of the delivery and played it down the ground with much grace as it carried all the way to 6. Now this is turning out to be an expensive over for Harshjit Virendra. 18 runs so far with the ball remaining in the power play session. Most runs came off the 6th over yesterday when 34 runs was scored off Dhammika Prasad. A very good end to this power play. Super Fashion Northern Warriors will take this as a big positive. So 62 overs, 6 overs completed, 62 runs on the board for the loss of just 1 wicket. Captain Ajantha Mendis is head coach of Northern Warriors Super Fashion. Major Manjula Suranga is team manager. Skipper Sikuge Prasanna, warrant officer Sikuge Prasanna. Here's Ravindu Tilakaratna. 3 wickets for 19. Best figures so far in the tournament for this young leg spinner. He was the captain of the St. Thomas's College under-17 team when they won the A Division Championship. With outside the off stump straight away from the bowler. Randika was quickly onto it. Randika so far has scored 29 runs of just 18 deliveries, getting that start alongside Janaka Sampath, who was dismissed earlier of the bowling of Lakshan. Shan Randika has scored some valuable runs for his team before. Demo Southern Warriors won this morning. Melbourne Western Warriors led by Major Thisara Pereira, highest wicket taker in the tournament up to yesterday. There's 7 wickets up to his name. Sergeant Namatna Ratnayaka. Sergeant Navanta Ratnayaka is head coach, while Captain Ruwan Herath is team manager for the Western Warriors. Will be just a single there, Sikuge Prasanna. Now the important thing for Super Fashion Northern Warriors is that they need a batsman to play continuously up until at least up until that 15th to 16th over. They can have that stable batsman out there in the middle for that long. They can definitely go for that big score. Now that's a good shot there from Randika and a misfield. 4 runs for Ashan Randika. Unforced errors, as they say in tennis. Look at that. Should have been easily cut off. He had to run a long way, yes. Unchanged team for Melbourne Western Warriors. 2 changes for Super Fashion
Northern Warriors. Ravindu Tilakaratne is just he's tossing it up, allowing the batsman to come to their front foot, but hasn't been able to get that maximum advantage of these conditions. Would be interesting to see how he go up with them. Last ball of this over, 7 runs from it. Short pitch delivery once again. A wide has been called as well. Oh, it'll run away for yet another boundary. That is once again very poor fielding. Should have been stopped. These are valuable runs leaking. So 5 runs to the total. All extras. Went for the wrong one. The wicketkeeper was unsighted and didn't quite pick up the ball. Should have been stopped. Should have been stopped. Those are some valuable runs, extras. Cannot afford to lose those runs at this moment. A good end to the over though from Ravindu Tilakaratne. And after the end of 7 overs, Super Fashion Northern Warriors now 74 for the loss of 1 wicket. Super Fashion Northern Warriors, the batting lineup, as you can see, Ashan Randika and Sikuke Prasanna out there in the middle. It was Janaka Sampath who was dismissed for 14 for the bowling of Lakshan Edirisinghe. But Randika has so far played well for his 34 runs, coming off in just 20 deliveries. Now he's alongside his captain and Dhammika Prasad with the ball in hand. Yet to get a wicket in this tournament. Expected to do well and do the containment now. Match referee today Ajit Wasanta, Prageet Rambukwella and Gamini Dissanayake on field umpires. Ayesha Chandrasiri is standby. Dhammika Prasad, of course we all know, was at one time one of the permanent members of Sri Lanka Test side. Had some was prone to some injuries, but we'll hope that he'll recover soon. Amit Tilakaratne and Niroshan Jayasinghe are the scorers on the main scoreboard. Ruvini Peshala and Harsha Gunasena helping batsman.com keep track of the match. The experienced army scorer Taraka Sandurwan with the general media. Good work from Avishka Fernando. Big unit. Had to move quickly amongst the runs. Avishka Fernando with the purple cap for the most runs. There we go. That's good work in the deep. 144 runs so far in the tournament. Today he'll have that opportunity to increase it once more. So punch down the ground. Yeah, he's wearing that purple cap as the top scorer of the tournament so far. 2 player of the match awards. Yeah, 2 consecutive half centuries as well. Was wonderful with the bat yesterday. Yeah, he failed on the first day twice over. He was dismissed in the normal game and was dismissed in the super over. He would have been incensed with that.
came back strongly. The only way he can, scoring runs. Scored 86 runs yesterday. Brilliant hitting all around gave Melbourne Western Warriors an easy win. Yeah, whilst making the highest individual score, he was also involved in the highest partnership, 105 runs for the 105 second runs. wicket. With Lakshan Edirisinghe, one of the most consistent performers in this tournament so far with the bat. Now that's up in there, but there's no one there to guard that. It doesn't matter whether there's a fielder. It's gone all the way for a 6. Sikuge Prasanna, that was short pitched from Dhammika Prasad, and Sikuge Prasanna was quickly onto it. And See, he's seeing the ball well. He's having enough overs to play with. And he's taken the stellar role. Yes, I think that is the reason why he was brought up in the order as well in terms of the batting. Sikuge Prasanna coming in as number 3 batsman, and so far it's been a success story for Super Fashion Northern Warriors. 85 runs on the ball, almost going at the run rate, as you can see, almost 11 runs per over. This once again punched down the ground. Good timing from Prasanna. Moves up to 30 in no time. That's the end of the over. 8 overs completed. Super Fashion Northern Warriors 86 for the loss of 1 wicket. Melbourne Western Warriors, the bowling performances so far. Lakshan Edirisinghe picking up that only wicket, 1 for 6, and rest of the bowlers will have plenty, 12 more overs to try out to take some wickets into their name. Mahesh Theekshana 2 overs, none for 20. One of the leading bowlers for Melbourne Western Warriors. And here's Tilakaratne. And his first ball has been dispatched over the head of the car fielder. Will get 2 runs quite easily. Ashan Randika has not had the strike for quite some time. It's all a Sikuge Prasanna show over the last 2-3 overs. Punch down the ground once again. Very powerful man, Sikuge Prasanna. But will be just a single. Long on and long off in position for Sikuge Prasanna, because you cannot afford with Tilakaratne just tossing it up, allowing the batsman to reach for his deliveries. 4th day, second match, the inaugural Army Commanders League 2020, the T20 Championship. Now that's a good shot from Ashan Randika through the gap as well. 1 bounce into the boundary line, and he'll collect a boundary. Ashan Randika now moves up to 40s in no time, in just 23 deliveries. This is good cricket all around. They're taking singles, and once the opportunity is there, they're not going to miss out those. It's a wonderful shot from Ashan Randika. The partnership goes past 50 as well. Powerfully struck. Thisara Perera did well to stop runs on that occasion. Captain Susantha Madiveka, overall facility manager here at the cricket ground.
There's Sergeant Sujesh Vijayaratna, who is the curator. The 15-man crew have done a good job. There'll be a break tomorrow. Yeah, these players have been playing for 4 consecutive days. So giving a break or a rest day is just ideal. So 9 overs completed and super fast Northern Warriors 94 for the loss of 1 wicket. So the partnership between Randika and Prasanna at the moment is 59 runs. More contribution from Sikhuke Prasanna, 33 runs, and Randika is not far behind, 21 runs. Now this is what Superfast Northern Warriors lacked in those first few matches that they played. These partnerships, these are very valuable in this format of the game, and it's Thisara Pereira with the ball in hand, the highest wicket taker of the tournament, 7 wickets so far. Now can he collect a few more of those into his collection? We'll see. Now that's up in there, but I think it's gone all the way for a 6. Yes, it is Ashan Randika. Now, On the first day, he made 39. He failed twice in the next couple of games. Today, this is a strategic change that has brought them very good results. yeah, this side of changes, pulling Sikhuke Prasanna up front ahead of Bhanuka Paksha, who normally comes at 1 down position, is a really good strategy from Superfast Northern Warriors. As you can see, 100 up in no time. And is once again, it's gone all the way for a boundary. A 6 and a 4 to start off this Thisara Pereira's first over. 50 for Ashan Randika. Well played. Very well played, in fact. Wonderful half century there by the opener for Superfast Northern Warriors, and alongside his captain. Now he needs to stay out there in the middle. There we go, Ashan Randika, 51 of just 29 deliveries, 2 sixes and 7 fours. Full toss, bang down the ground, yet another 6 for Ashan Randika. Now he's making a statement out there in the middle against Thisara Pereira. This over, 6, 4 and another 6 down the ground this time. A consistent wicket taker and the highest wicket take in the tournament. Bang. Ashan Randika has got 46 runs in boundaries. Now that's up in there once again. Is it going to be a wicket? And it is taken. Ashan Randika once again trying to go for that big shot, but this time a ball hitting that edge of the bat and an easy catch down in the deep, and his excellent innings come to an end. 57 runs. Now this is what happened. The timing was not up to the mark, and it was up in there for a very long period of time. And Harshajit Virendra making no mistakes with the catch. But a good innings from Ashan Randika comes to an end. 57 runs in just 30 deliveries. Now it's 2 down for just 110 runs on the board.
sweet revenge for Thisara Pereira, the highest wicket taker. Good combination of bouncers. He had the last laugh on Ashan Randika. Much better from Thisara Pereira. Now he's an experienced international player. He knows how to get out of those situations where a batsman takes the control from the very first ball of the over. Went for 6, went for 4, and again a 6, and then he got his man. Bhanuka Rajapaksha is out there in the middle because of that comeback from Thisara Pereira. He's made 2 scores of over 20, and it's a Nelson on the board for the loss of 2. Bhanuka Rajapaksha is off the mark now with that single. And that'll be the end of the over as well. 10 overs completed. Super Fashion Northern Warriors in a comfortable position. 112 for the loss of just 2 wickets. හොඳයි මේ වන විට විරාමයෙන් අනතුරුව තරගය ආරම්භ කිරීමට සූදානම් වන්නේ. පන්දු අර 10යි මේ ආකාරයෙන් ගියොත් දැනට 11.2 බැගින් ගියොත් ලකුණු 223ක් පන්දු අර 20 අවසානයේදී 10 බැගින් 212ක් 12 බැගින් ගියොත් ලකුණු එක පන්දු අරකදී ලකුණු 232ක් ඒකම එක පන්දු අරකදී ලකුණු 14ක් ලබා ගත්තොත් 252ක් මේ තමයි අනුමානිත ලකුණු සංඛ්‍යාව පන්දුවාර 20 අවසනදී. ඉතින් කඩුළු 8ක් අතතිවයි සිටින්නේ. ඒ අනුව සීකුගේ ප්‍රසන්නගේ කණ්ඩායම මේ තරගයේ ජයග්‍රහණය කළ යුතුමයි මේ තරගාවලියේ රැඳී සිටින්න නැත්නම් මේ තරග කාලෙත් රැක ගන්නට නම්. ඉතින් සීකුගේ ප්‍රසන්න නායකයාගේ ඉනිමක් ක්‍රීඩා කරමින් ලකුණු 34ක් දැන් බානුක රාජපක්ෂ එක ලකුණක් ලබා සිටිනවා. ඒ අතර වර්ගයේ යශෝද මෙන්ඩිස් සෝදානම් පන්දුවීම සඳහා විස්තර විචාරක අසුනේ මා සමගින් ඉන්නවා ශ්‍රී ලංකා ක්‍රීඩක යුද හමුදාවේ නියෝජනය කරමින් අසේල ගුණරත්න අයබෝන් අසේල අයබෝන් හොඳයි 112යි කඩුළු 2යි පන්දු අර 10යි ආරක්ෂාකාරී පියවරක් ඉක්ම ලකුණක් අසේල විශේෂයෙන්ම මේ තරඟාවලිය සංවිධානය කිරීම පිළිබඳව අපි හැම විටම කතා කරනවා. ඉතින් ඔබගෙනුත් වචනයක් දෙයක් අහන්නට ඕන මේ තරඟාවලියේ සංවිධානයේ පිටුපස මොකක්ද තියෙන්නේ? මොකද බලාපොරොත්තු වෙන්නේ? ඔව් ඇත්තටම කිව්වොත් මේ තරඟාවලිය ඇත්තටම බොහොම හදිසිය තමයි සංවිධානය කරේ. ඒ කියන්නේ මම හිතන්නේ දින 10කටත් අඩු කාලයකින් තමයි අපි මේක ප්ලෑන් කරලා මේ තරඟාවලිය මොකද මේ රටේ තියෙන පවතින තත්ත්වයක් එක්ක ටික ලේසි වුණේ නැහැ අපිට මේකට ප්ලෑන් කරන්න. මේකේ අරමුණ වෙන්නේ දැන් අපේ ඉන්න ක්‍රීඩකයෝ
යුද හමුදා ජාතික කණ්ඩායම යුද හමුදාවෙන් ජාතික කණ්ඩායමට තෝරගන්න තමයි කියන්නේ යුද හමුදාවේ දැනට ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ගේ හැකියාව දියුණු කිරීම සහ අපේ තව අපේ රෙජිමෙන්තු රාශියක් තියෙනවා. රෙජිමෙන්තු රාශියකින් ඒකේ දක්ෂ ක්‍රීඩකයෝ ගොඩාක් ඉන්නවා. ඒ ක්‍රීඩකයෝ දක්ෂතා දක්වනවා. මොකද රෙජිමෙන්තු තරඟාවලියෙන් ඒ තරඟාවලියෙන් තමයි අපි මේ තෝරගෙන ඉන්නේ මේ ක්‍රීඩකයෝ සියලු දෙනාම. ඉතින් මෙතනින් දක්ෂතා දැක්වුවොත් අපේ යුද හමුදා කණ්ඩායමට මම හිතන්නේ අනිවාර්යයෙන්ම අපිට ලේසි වෙන අතර යුද හමුදා ක්‍රිකට් තව ඉස්සරහට නම් දියුණු කරන්නට. ඒ වගේම තමයි එම ක්‍රීඩකයන්ට පුළුවන් යුද හමුදා කණ්ඩායමට ඇවිල්ලා එතනින් දක්ෂතා දක්වලා එතනින් තව අඩියක් ඉස්සරහට තියලා ජාතික දලයේ මට්ටමට යන්න. ඔව් බොහොම හොඳයි. මෙන්ඩිස්ගේ පන්දු ආරක්ෂාකාරී පියවර ඉක්මන් ලකුණක් දුවද දෙමට ආසන්නයි. විනිශ්චයකාරවරයා නිහඬයි බලා සිටිනවා. ඔව් not out කියා සංඥාව ලබා දෙනවා. ඒ අතර වාරයේදී සීකුගේ ප්‍රසන්න ඉතාමත් වේගයෙන් තමන්ගේ සීමාව සටහන් කරා. යශෝද මෙන්ඩිස් අහනවා සීකුගෙන් අවුට් නැද්ද කියලා. හොඳයි බලමු. මෙන්න සීකු දුවනවා හැරෙනවා ආපහු එනවා. ඉතාමත් හොඳ තීරණයක් ගාමිණී දිසානායක විනිශ්චයකාරවරයා ලබා දෙන්නේ. දැන් නවතම නීති රීති අනුව බැට් එක එකපාරක් ග්‍රවුන්ඩ් වෙලා නැත්නම් සීමාවේ ඉදිරියේ සටහන් වුණාට පස්සේ ඉස්සුනත් අවුට් නැහැ. ඉස්සර අවුට්. දැන් අවුට් නැහැ. ඔව්. අසල දැන් ඔක්කොම නීති නේ. අස්තක පහරක් යතර වාරයේදී අවිෂ්ක පන්දුව නතර කර ගන්නවා. මේ ගාමිණී දිසානායක ශ්‍රී ලංකාවේ දක්ෂ විනිශ්චයකාරවරයෙක්. ඒකම ඔහු ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ ආරක්ෂක අංශයේ රාජකාරී කරන ඉහළ නිලධාරියෙක් හැටියට මේ ප්‍රගීත් රඹුක්කැල්ල ICC ශ්‍රී ලංකාව නියෝජනය කරන රූපවාහිනී විනිසුරු ස්ක්වයර් පහරක් එල්ල කරනවා. එවර ස්වීප කවර් දෙසටයි පන්දුව යොමු වන්නේ. දැන් මේ ජාත්‍යන්තර තලයේ ක්‍රීඩකෙක් ඔබ අවසන් වතාවට ශ්‍රී ලංකාව නියෝජනය කරපු තරගය ගැන පොඩ්ඩක් මතක් කරොත්. අවසන් වතාවට ක්‍රීඩා කරේ නවසිලන්ත තරගය. නවසිලන්ත තරගය ඒ තරගය මම හිතන්නේ අමතක වෙන්නේ නැහැ. මොකද අපේ ගාල්ලේද? නිව්සීලන්ත වල තිසර සර්ගේ මම හිතන්නේ පළවෙනි ශතකය එහෙදී වාර්තා කරා ලකුණු 140ක්. මම හිතන්නේ ලකුණු 13කින් හරි 16කින් හරි අපේ තරගය පරාජය වුණා. මෙවර පන්දුව ඉහළින්මයි කෙලින්ම සීකුගේ ප්‍රසන්න ගීනීම නිමා කරනවා. ඩීප් බිඩ්ගට් ක්‍රීඩකයි තමත් සුරකිව පන්දුව රැකගනත් හැමගම යශෝද සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්නවා. යනවා සීකු ලකුණු 35ක් ලබා සිටියේදී පන්දු 20කදී තුන්වන කඩුල්ල බිඳී යනවා 115. මෙන්න පුනරුපණය. තරම වේගයක් ඒ පහර නැති තිබුණේ නැහැ නේද? මම හිතන්නේ පන්දුව ටිකක් අඩාල කරලා යොමු කරේ. වේගය අඩාල කරේ. එවැනි පන්දුවකට පහර දීමගෙන පස්ස කතා කරන සීකුගේ ප්‍රසන්න ලකුණු 35යි පන්දු 20යි 6 පහරල් 3යි 1 4 පහරයි. හොඳයි තුන්වන කඩුල්ල ලකුණු 115 දී දැවි යනවා. ඉතින් ඒ අර ඔබ වේගය අඩාල කර පන්දුවට එල්ල කළ පහර ගැන කිව්වා මේ දැවි ගිය සීකුගේ ප්‍රසන්න. ඒකට හරියාකාරව කොහොමද තෝර බේරගන්නේ එවැනි පන්දුව? මම හිතන්නේ මේ ගොඩක් T20 තරඟවල ගොඩක් ස්ලෝ බෝල් යවනවා. ඉතින් මම හිතන්නේ මේ වෙලාවේ තවත් ශ්‍රී ලංකා ක්‍රීඩකයෙක් දසුන් ශානක ක්‍රීඩා පිටියේ ඔව් ඒ වෙලාවේ මම හිතන්නේ ලකුණු අපේ 6 ගානකින් මම හිතන්නේ මේ වෙලාවේ යන රේට් එක තියෙන්නේ. ඉතින් මම හිතන්නේ සීකුවේ ප්‍රසන්න මම හිතන්නේ උත්සාහ කරේ පන්දුව බලන එක නෙවෙයි ලකුණු බෝඩ් එකට දාන්න තමයි. 10.45ක් දැනුනේ. 10.45. තවත් වේගය වැඩි ගන්න හැදුවේ. ඔව්. මම හිතන්නේ තිසර සර්ගේ කණ්ඩායම
මම හිතන්නේ ලකුණු 190කකින්වත් මේගොල්ලෝ ඒගොල්ලොන්ට ලකුණු ප්‍රමාණයක් දුන්නොත් මොකද ඒගොල්ලොන්ගේ ප්‍රබල ක්‍රීඩකයෝ ටිකක් ඉන්නවා ඒ කණ්ඩායමෙත්. බානුක රාජපක්ෂ ලකුණු 3යි ඒ ලකුණ සමගින් මුල් ලකුණු සංඛ්‍යාව 116යි බානුක ලකුණු 4යි දැන් මේ ලකුණ සමගින් දසුන් ශානක සෝදානම් මුල්ම පන්දුව පිළිගන්නට චන්ද්‍රබෝස් එක පන්දුවරයි එක පන්දුවයි ලකුණු 9යි අපට ශ්‍රී ලාංකිකයන් හැටියට අපට අමතක නොවන තරගයක් සහ ඉනිමක් තිබෙනවා මේ තමයි ක්‍රීඩකයෙකුගෙන් බලාපොරොත්තු වෙන්නේ ඔබ ලකුණු 84ක් මට මතක විදිහට ලබාගත 2020 තරගයේදී ඕස්ට්‍රේලියාවේදී එදා තරගයේ පරාජිත මාවතේ පරාජිතව සිටි ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරා ගෙනිච්චා. ඉතින් ඒ ඉනිම ගැන පොඩ්ඩක් මතක් කරොත්. ඔව් මටත් ඒ ඉනිම කවදාවත් අමතක වෙන්නේ නැහැ. මොකද මගේ ජීවිතේ සෑහෙන ලොකු වෙනසක් වුණා ඒ මත. මෙන්න තවත් කඩුල්ලක් දෙවි යනවා. උඩපන්දු අතහරිනවා. මම හිතුවා උඩපන්දු රැක්කත්තා ගියා. ඔහුගේ අතේ වැදුණු පන්දු අත අස්සින්ද පන්දු ගියා බලමු පුනරුපණය. මම ඉක්ම වුණා දෙවි ගියා කියන්නට. නමුත් ඒ පහසු උඩපන්දුවක් රැකගත හැකිව තිබු උඩපන්දුවක්. මෙන්න මම හිතන්නේ ඔහු හරියාකාරව පන්දුව දර්ශනය කරගත්තනේ අවසන් මොහොතේදී ඇහැ ඉවත් කරගත්තා. යනවා ලකුණු 4ක් කඩුල්ලක් පමණක් නෙවෙයි අහිමි වුණේ ලකුණු 4කුත් ප්‍රතිවාදී කණ්ඩායමට ලබා දුන්නා. ඒ මෙන්න තවත් ලකුණු 4ක් එකතු වෙනවා. මෙන්න මේක තමයි උඩපන්දුවක් අතහැරෙන්න පස්සේ ඔහුගේ ඉනිම හමාර කරන්න තිබුණා. නමුත් ඒ අතර වාරයේදී ලකුණු 4ක් දසුන් ශානකට. දසුන් ශානක වෙන ක්‍රීඩකයෙකු උඩපන්දුවක් අතහැරීම ඊතරම් සුබදායකද නෙවෙයි. ඔබගේ ඉනිම ගැන කතා කරමින් සිටියා වේද ඕස්ට්‍රේලියාවේ ලකුණු 84. එම තරගය තමයි මගේ ජීවිතය වෙනස් කරපු තරගය. ඉතින් මම ගොඩාක් උත්සාහ කරන්නේ හැම වෙලේම තරගය දෙනවන්න මොන තරගයද කියන එක අදාළ වෙන්නේ නැහැ. මම හැම වෙලේම බලන්නේ මොනවා හරි යම් කිසි දෙයකින් පිටිකරණයෙන් හෝ පන්දු යැවීමෙන් හෝ පන්දු රැකීමෙන් මගේ බලාපොරොත්තුව තමයි තරග දෙනවන්නේ. ඉතින් මම හිතනවා ඒ අරමුණෙන් හින්දා මට ගොඩක් ලේසි. මොකද මම යුදා මුදාවේ සෙල්ලම් කරන දවස්වලත් මට ඔය වගේ තරග ගොඩාක් සෙල්ලම් කරන්න ලැබිලා තියෙනවා. ඉතින් ඒ හින්දා මම හිතනවා ඒක මට ගොඩාක් පිටුවහලක් වුණා ඒ තරගවලට ගිහිල්ලා ඒ තරග ඉවර කරන්න. 125යි කඩුළු 3යි 12 වෙනි පන්දුවාරයේ නිමා කරන තවත් එක පන්දුවයි. ඒ අනුව බානුක රාජපක්ෂ ලකුණු 4යි ලොකු ලකුණු සංඛ්‍යාවට යන්නට මේවට අවකාශ ලැබෙනවා මේ සුපර් ෆැෂන් නොර්දන් වොරියර්ස් කණ්ඩායමට මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමට එරෙහිවයි තරඟ වදින්නේ. දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රීඩා පිටිය යුද හමුදා යුදෝපකරණ රෙජිමේන්තුව සතු ක්‍රීඩා පිටිය විශ්‍රාකාරයෙන් සකස් කර තිබෙනවා. ඒ 12 වෙනි පන්දුවාරේ නිමයි ලකුණු 126යි කඩුළු 3යි. හොඳයි මේ යුද හමුදා ක්‍රිකට් ආරම්භුනේ 1951 කමිටු ක්‍රිකට් කමිටු සභාපතිතුරේ හෙබෙව්වේ ආරම්භයේදීම මේජර් ආර් කුමාරනායකම් ඉතින් එදා මෙදා තුර වසර ගණනාවක් තිස්සේ මේ සියලු දෙනාගේ නම් කියන්න ගියත් මට සෑහෙන පන්දුවාර 20 ඉවර වෙයි. ඒ අනුව අපි විශේෂයෙන් මතක් කරන්න ඕන VR ද සිල්වා 2002 සිට 2004 දක්වා එකම 2005 සිට 2010 දක්වා ඒ තනතුරු සොල්ලා තියෙන සභාපති හැටියට ආරක්ෂාකාරී පියවරක්. ඉතින් මේ මට මතකයි මේ VR ද සිල්වා මහතා විශේෂයෙන්ම මේජර් ජනරල් VR සිල්වා මහතා මේ ක්‍රිකට් වෙනුවෙන් සෑහෙන සේවයක් කරා. මොකද ලංකාවේම ඒ චරිතය ජනප්‍රිය වුණා. ඔබ ඒ කාලේ ක්‍රීඩා කරාද? ඇත්තම කිව්වොත් මම යුද හමුදාවට සම්බන්ධ වෙන්නේ 2007 එම වකවානුවේ තමයි ජනරල් VR සිල්වස යුද හමුදා ක්‍රිකට් සභාපති හැටියට හිටියේ. ඉතින් මම හිතන්නේ අපි ඒ කාල වකවානුවේ තමයි මම හිතන්නේ ගොඩාක්ම ලොකු වෙනසක් වුණේ ක්‍රීඩාංගන සහ අනෙකුත් අපේ ලකුණු පුවරු
මම හිතන්නේ ක්‍රීඩා පිටිවල තියෙන තත්ත්වය උසස් වුණේ මම හිතන්නේ සර්ගේ තිබ්බේ මාකරේ කැපවීම සහ තව අනිකුත් ගොඩාක් තව හිටිය සර්ලා සහ තව බලගානක් ඉන්නවා ඒ කොහොමද කියන්න නම් අමාරුයි. කියන්න අමාරු ඇත්තම කිව්වොත් ඉතින් ඒ ගොල්ලොන්ට මේ වෙලාවේ ස්තුතිවන්ත වෙන්න ඕන මොකද මේ අද අපි මෙහෙම සෙල්ලම් කරන්නේ දාපු ෆවුන්ඩේෂන් එකේ හින්දා අනිවාර්යයෙන්ම ඒක 2018 PW මේජර් ජෙනරල් PW BB ජයසුන්දර ඩ්‍රයිව් පහරක් කෙල්ල වෙනවා. ඒ සමගම 2018 ඉතින් මේ දක්වා මේජර් ජෙනරල් PR මණිකසූරිය ඒ තනතුරු උසුලනවා. ඉතින් අපි ඒ ගැන විශේෂයෙන් සඳහන් කළ යුතුයි. ඒකම උපසභාපතිවරුන් හැටියට දැන් කටයුතු කරන්නේ උපසභාපති හැටියට දැන් කටයුතු කරන්නේ බ්‍රිගේඩියර් ශිරාබේසකර. ක්‍රිකට් ක්‍රීඩාවට බොහොම සේවයක් කරන කෙනෙක්. අපි දන්නවා ශ්‍රී ලංකා විදායක කමිටුවෙත් ඔහු කටයුතු කරා. ඒකම අවුරුදු 19 පාල කණ්ඩායමේ ශ්‍රී ලංකා කළමනාකරු හැටියට වසර ගණනාවක් සේවය ලබා දුන්නා. අයිහලින්මයි මෙවර පන්දුව උඩ පන්දුවකට රැගෙනමට ක්‍රීඩක දෙදෙනෙක් අතරින් පන්දුව පත්වන්නේ. දැන් වේගෙන් ලකුණු රැස් කිරීමේ කාර්යය නිරත වෙනවා. මොකද මේ දෙදෙනාම ශ්‍රී ලංකා ක්‍රීඩකින් දෙදෙනෙක්. බානුකත් දසුෂානකත්. දැන් මේ ක්‍රිකට් ක්‍රීඩාවට යුද හමුදාවෙන් ලැබෙන සහයෝගය නම් වශයෙන් සඳහන් නොකරත් සම්පත් මොනක් තිබෙන්නේ මේ දියුණු කරන්නට ක්‍රීඩකයන්ගේ හැකියාවන් ඒකම ක්‍රිකට් ක්‍රීඩාවේ දියුණු වෙනුවෙන් මේ යුද හමුදාව ලබා දෙන සේවාව මොකක්ද? ඔව් මම හිතන්නේ මම එළියේ ක්‍රීඩා සමාජයක සෙල්ලම් කරන්න කලින් මම යුද හමුදාවට සම්බන්ධ වුණේ. හැබැයි මුල් කාලයට වඩා දැන් මම හිතන්නේ ඉතාම විශාල දියුණුවක් තියෙනවා. ඒ කියන්නේ ඉන්ඩෝ ක්‍රිකට් සයිඩ් නෙට්ස් මම හිතන්නේ ක්‍රීඩාංගන මම හිතන්නේ රාශියක් තියෙනවා දැන් යුද හමුදාවට. ඒක මම හිතන්නේ වෙන එළියේ ක්‍රීඩා සමාජයකවත් මෙච්චර පහසුකම් තියෙනවා කියලා. ඉතින් ක්‍රීඩා පිටිත් නෑ මම හිතන්නේ සමහර ක්‍රීඩා ප්‍රබල ක්‍රීඩා කණ්ඩායම් වලටවත් ක්‍රීඩා පිටියක් නැති කණ්ඩායම් තියෙනවා මේ අද වෙනකොට ශ්‍රී ලංකාවේ. ගෝල් හමුදාවේ තියෙනවා රයිෆල් ග්‍රීන් සහ කටුනායක ඒ ගෝල් හමුදා කඳවුර තුල ක්‍රීඩා පිටි දෙකක්. නමුත් දැන් රයිෆල් ග්‍රීන් දුවද්දී දැමෙන හසු කරන්න දරුණු උත්සාහය සාර්ථක වන්නේ නැහැ. ඉල්ලීමක් කරන අවස්ථාවේදී දසුන් ශාලක තමගේ සීමාවේ සිටියා ගියා. නමුත් ඔහු සීමාවේ ඉදිරියේ සිටියා නම් ඒ පන්දුව එල්ල කරන්න හැකියාවක් තියෙනවා. නමුත් ඔහුගේ සීමාව තුල සිටියා නම් කිසිම ආකාරයෙන් පන්දුව එල්ල කරන්න බෑ. පන්දුව අර 13ක් නෙමයි 131යි කඩලු 3යි දසුන් ශානක 10යි බානුක 9යි. සියතිස් එකයි කඩුලු 3යි පන්දු අර 13යි විශේෂයෙන්ම අපි නාවික හමුදාව ගත්තත් වැලිසර ඉතාමත් හොඳ ක්‍රීඩා පිටියක් තියෙනවා. ඉතාමත් රමණීය ක්‍රීඩා පිටියක්. ඉහළින්මයි මෙවර ගුවන් මාර්ගයක් තෝරාගන්නේ පන්දුව පතිත වන්නේ වැටරත් එහායින් අර පාරටත් එහායි මම හිතන්නේ ලොකුම 6 පාර අපි දුටුවේ මේ තරගයේ මේ දක්වා මේ තරගාවලියේ බානුක රාජපක්ෂගේ 6 පාර. මම හිතන්නේ සෑහෙන ලොකු අභියෝගයක් තියෙන පන්දු මේ මොහොතේ. මොකද මම හිතන්නේ විදේශීය ක්‍රීඩකයන් පවා අභියෝගයක් වෙන ක්‍රීඩකයෝ දෙන්නෙක් තමයි දැන් කඩුල රැඳින්නේ. ඉතින් මම හිතන්නේ ලොකු මේක ක්‍රීඩකයන්ට හොඳ බලපොරොත්තුවක් මේ වෙලාවේ. ඉතින් බලමු අපි මොකද වෙන්නේ කියලා ඉස්සරහට. චන්ද්‍රරෝස් ඇතම මෙවැනි ක්‍රීඩකයන් සමග ක්‍රීඩා කිරීමෙන් අර ඔබ කිව්වාගේ ලබන පළපුරුද්ද ඉතාමත් වැදගත්. මොකද ක්‍රීඩකයෙකුට දිගට හරහාට පහරවල් එල්ලනකොට ඔහුගේ පන්දු යවන්නට මනස හදාගන්නත් ඉතාමත් සෑහෙන මේ සහයෝගයක් දක්වනවා. මොකද ඉදිරි තරඟවලදී මම ඉතා මෙහෙම කරා අද මම කොහොමද කරන්න ඕන ඒකම මනස කොහොමද සකස් කරගන්නේ මේ ඉතාමත් වැදගත්. මොකද මනස සමග කරන ක්‍රීඩාව තමයි ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ. එක වරදයි පිටිකරුවට කරන්න පුළුවන්. හැබැයි එක වරදක් කළා උඩ පන්දුවක් අතහැරියොත් තව වරදක් කරන්න පුළුවන්.
මම හිතන්නේ පිටිකරුවාගේ තියෙන පළපුරුද්දත් අනුව තමයි දේ සිද්ධ වෙන්නේ. අපිට පේනවා මේ දැන් ඔහු දෙදෙනා ක්‍රීඩා කරන විදිය. දැන් කලබලයකින් තොරව ක්‍රීඩා කරනවා. දසුන් ශානක මුදින් තෝරා බේරාගත්ත ඒ පන්දුව පිටවසන රේඛා මත සිටමයි පන්දුව පිළිගත්තේ. ශ්‍රී ලංකා නායකත්වය දරුවා දසුන් ශානක එක් දින කණ්ඩායමේ. ඉන්දියානු මේ පාකිස්තාන සංචාරයේ T20 තරඟ T20 තරඟ. බානුක රාජපක්ෂ 16යි දසුන් ශානක 11 ලකුණයි ලබා ගත්තේ. එනු අපි හැමදාමත් කියන්නේ මේ ඔබ සම්පත් ගැන කතා කරා යුද හමුදාව ලබා දෙන. ඉතින් පොලිසිය ශ්‍රී ලංකා පොලිසියත් තියෙනවා හොඳ ක්‍රීඩාංගණයක් හැව්ලොක් ටවුන් වල. ඔව්. ජාත්‍යන්තර තරඟ පවත්වනවා. ඒකම නාවික හමුදා ක්‍රීඩා පිරිවේ ජාත්‍යන්තර කාන්තා තරගය පැවැත්වුණා. 14 වෙනි පන්දුව හරි නිමයි 139යි කඩලු 3යි සුපර් පැෂන් නොදර්න් වොරියර්ස් කණ්ඩායම 200ක් ගන්න. හොඳයි මේ විරාමයේ අතරතුර අසේල මාත්‍යක් කියනවා අනිවාර්යයෙන්ම 200ක් විතර ගහයි 200ක් විතර බෝල්ඩ් එකේ වැටෙයි කියලා. මොකද එහෙම ඔබ කියන්නේ මොන හරි හේතුවක් තියෙනවද? හේතුවක් කියන්නේ මම හිතන්නේ උදේ තරඟයේ අපි ක්‍රීඩා කරද්දී පන්දුව ටිකක් මන්දගාමීව තමයි පැමිණියේ. මම හිතන්නේ දැන් වෙද්දී ඊටමත් හොඳින් තනදෙල පොඩ්ඩක් සෙට් වෙලා වගේ. ඔව් අපි කියන්නේ සෙට් වෙලා කියලා ඒ වගේ පන්දුව පිත්තට එනවා ලේසියෙන්ම. ඒකින්ද මම හිතන්නේ අනික ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ දෙන්නත් ටිකක් ජාත්‍යන්තර තලයේ දෙන්නෙක් මම හිතන්නේ දෙන්න හිටියොත් නම් අනිවාර්යෙන් ලකුණු 200ක් ලබා ගන්න ඉතාමත් පහසුවෙන්. එවර ඔන්ට්‍රය පහර ඩීප් මිටික දෙසින් දසුන් ශානක මෙවැනි පන්දුවක් මෙන්න මේ අද තරගයේ පැවැත්වෙන තනතිල්ල මේ ආකාරයෙන් තමයි දිස් වෙන්නේ. මේ අද තරගය ආරම්භ කිරීමට පෙර ආතුව ලබාගත් මේ දෙවනි තරගය ආරම්භ කිරීමට පෙර ආතුව ලබාගත් දසුන් සමීප දසුන් කොළ පැහැති තන කොළ පේන්නේ නැහැ. සෑහෙන තද මතු පිටක් සහිතවයි තිබෙන්නේ. ඒ අනුව ලොකු කඩතුළුත් නැහැ. ඉතින් වේලි තනකොළ සමග තියෙද්දි වේග පන්දය වලට තරම් උචිත නැහැ. පිටිකරුවන්ට සෑහෙන යෝග්‍යයි. උඩ පන්දුවක් ඒ අවස්ථාවේදී හරියාකාරව ස්ථානගත වුණේ බානුක රාජපක්ෂ යශෝද මෙන්ඩි සාර්ථක ප්‍රතිකරණ ලා ගන්නවා. ඒ අවස්ථාවේදී බානුක රාජපක්ෂ ඉදිරියට ගියත් ඔහු පන්දු වෙන මාවත තෝරා බේරාගත්තේ නැහැ. පන්දු යවන්න ඥානාන්විත ඕෆ් ස්ටම්ප් එක පැත්තට පන්දුව යොමු කරා. ඒ තමයි දව ගන්නට ඉවහල් වුණ කරුණ. මම හිතන්නේ යශෝද මෙන්ඩිස් මේ තරඟාවලියේම ඉතාමත් හොඳින් පන්දු යවම. මොකද මොහු ගොඩාක් අවබෝධ කරන් තියෙන පිටිකරුවන්ගේ ඔහු පහර දෙන ඔවුන්ගේ අර ඔහුගේ සුපුරුදු පහරවල් වලට යන්නේ නැති වෙන මම හිතන්නේ එම පන්දුවත් වේගය අඩාල කර යවපු පන්දුවක්. මම හිතන්නේ අර හුළඟ පැත්තෙන් තමයි ගොඩාක්ම පිටිකරුවෝ ලකුණු රැස් කරේ මේ තරඟාවලියේ. නමුත් against win එකට ගහන්න එපා කියලා බානුක අවසන් පිතිකරුවා දැවිගියේ මෙන්න මේ ආකාරයෙන් අපි බලමු ඔහු කොතන ඉඳලාද පන්දුව පිළිගත්තේ. නැතන ගැටලුව තියෙන්නේ. ඔහු සීමාවෙන් ඉදිරියට ගියා. නමුත් පන්දුව යවන්න ඥානාන්විත ඕෆ් ස්ටම්ප් එක පැත්තට පන්දුව යොමු කරා. මෙන්න හොඳින් බලන්න. ඔව්. දැන් බානුක ඉදිරියට ආවා. බානුක කඩුල්ලෙන් ඉවතර පැන්නේ. හැබැයි පන්දුව යවන්න මං හිතන්නේ ඔහු කරේ හරිම දේ. මොකද පන්දුව වේගය අඩාල කරලා පන්දුව ගොඩාක් වයිට් ක්‍රීස් එක පැත්තට තමයි යොමු කරේ. මොකද ඒ පැත්තට ඕෆ් ස්ටම්ප් එක පැත්තට ඒ පැත්තට පහක් එල්ල කරනවා කියන්නේ ගොඩක් හුලං තියෙනවා. මම හිතන්නේ ඒ පැත්තෙන් ගොඩක් ඒ පැත්තෙන් තමයි හුලං ඒ පැත්තෙන් ටිකක් ලේසි නෑ පන්දුර පාර දෙන එක. යශෝද මෙන්ඩිස් හොඳින් මෙතන ගැටලුවක් තියෙනවා. අපි මේ පන්දුවෙන් පස්සෙ කතා කරමු. බැක්කට් පහරක් හතරේ සීමාව ආසන්නයේදී පාපන්දු පහරකින් ලකුණු 4 නතර කර ගන්නවා. පාදයේ ආධාරයෙන්
විශේෂයෙන්ම වේග පන්දු යවන්න පන්දුව අතින් ඕනම පන්දු යවන්නගේ පන්දුව අතින් ගිලිහෙන් ඉස්සලා පිටිකරුවා සීමාවෙන් ඉදිරියට ආවොත් අනිවාර්යෙන් පන්දු යවන්නට හැකියාව මෙන්න මේ පුනරූපණය හතරේ සීමාවසන්නේ දක්ෂ පන්දු රැකීම පිටිකරුවාට හැකියාව තිබෙනවා පන්දු යවන්නට හැකියාව දෙනවා පිටිකරුවා ඉදිරියට ආවොත් පන්දුව ගිලිහෙන් ඉස්සලා අතින් පන්දු යවන්නාගේ පන්දුව ඕනම ස්ථානයකට පතිත කරන්න වීඩියෝ එක දෙසින් ලකුණක් දැන් එතනදී උනේ වානුක ඉදිරියට ගියා ලෙග් ස්ටම්පෙන් එළියටත් ගියා පන්දු යවන්න යසෝද කෙලින්ම පන්දු ඕෆ් ස්ටම්ප් එකෙන් එළියට යොමු කරා ගිය පහර එල්ල කරා ඒ වෙලාව කරන් තියෙන ගිය පහර එල්ල නොකර නිදල්ලා යනට හරි ඉඩ හරින්න නැත්නම් සෙමින් පහරක් එල්ල කරා ඔව් මම හිතන්නේ බානුක උත්සාහ කරේ විශාල පහරකට යන්න ඉතින් ඒ පහර එහෙමම දිගටම ගහගෙන ගියා ඉතින් ඒක ඒ වෙලාවට එන ඩිසිෂන් එකක් ඉතින් මම හිතන්නේ ඒ වෙලාවේ පන්දු යවන්න ජයග්‍රහණය කරා ඒ මොහොතේ අනිවාර්යයෙන්ම මේ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ චමත්කාරය රැඳී තිබෙන්නේ මේ ආකාරයෙන් ශහන් ෆර්නෑන්ඩෝ ලකුණු 3යි දර්ශන් ශානක ලකුණු 12යි 13යි ශහන් ෆර්නෑන්ඩෝ 3යි ඔව් දිල්ස්කෝප් පහරක් එල්ලවන්නේ එවර මදන් ලකුණු ලකුණු 6ක් ඒ පන්දුවෙන් ලැබිය හැකි උපරිම ලකුණු ලබා ගන්නවා ඔය අසේල ඔබට අපි සුබ පතනවා නැවත ශ්‍රී ලංකාවට නැවිට කොතනද හැකියාව ලැබේවා කියා පන්දු අර 15ක් නිමයි ලකුණු 144යි කඩලු 4යි දර්ශන් ශානක ලකුණු 13යි ශහන් ෆර්නෑන්ඩෝ ලකුණු 3යි තවත් පන්දුවක් පන්දු අර 15ක් නිමයි යනවා ඔව් හොඳයි විස්තර විචාරයේ වෙනසක් අපි ඉංග්‍රීසි වශයෙන් ඩ්‍රයිව් පාරක් එල්ල වෙනවා අපි විස්තර විචාරයේ වෙනසක් හරිත පෙරේරා සමගින් ඕෂධ බණ්ඩාර විස්තර විචාරයේ ආසුනේ පන්දුවර යනවා මතක් වුණේ නැහැ Thank you, Sena and Asela. First 10 overs, including the 6 power play, 112 for 2. Super Fashion Northern Warriors. They've lost 2 more wickets in this last 5 overs. Not too many runs. Yes, but still I think Super Fashion Northern Warriors are in a comfortable position, given that Dasan Shanaka is still out there in the middle. The pushed away towards the own side will be just a single. Now they fancy their chances to get that 200 runs on the board. They have plenty of deliveries left in this over. If that is to become a reality, I think Dasan Chanaka should have the majority share of the strike. And he should be striking the ball to his full capacity, while his partner should give him the opportunity. Now that's a good strike down the ground, but not timed up to the perfection. Straight into the hands of the fielder will be just a single. Super Fashion Northern Warriors now trying to accelerate their scoring rate. They had a very good start with Janaka Sampath and Ashan Randika scoring a half century, and then Sekuge Prasanna coming in and chipping with 35 runs. Now there's a strong appeal. That was a full toss. Thisara Pereira is asking the question. Pragit Rambukwalla is an experienced umpire. A leg by. Signaled by the umpire. There we go. Thisara Pereira still asking the questions with the umpire. It'll be interesting to see how it happened. There we go. I think that's a good decision by the umpire. Look at that, Thisara Pereira. It's very much animated.
Ball watching is not permitted at any stage. 16 gone, 154 for 4. Super Fashion Northern Warriors. Sixteen overs completed, 154 runs on the board for the loss of 4 wickets, and it's Dhammik Prasad with the ball in hand to bowl the 17th over. That's a good shot. There's a fielder, and he has no chance whatsoever. Fernando picking up yet another boundary for Super Fashion Northern Warriors. Let's have a look at that again. Now this was... That was the previous delivery. That was the previous delivery by Thisara Pereira, the last ball of the last over. But Sean Fernando collecting that boundary of the first ball that Dhammika Prasad bowled. Now the pressure is on, as you can see. Dhammika Prasad bowling his second over. 2 Sri Lanka players, and both have been expensive relatively. The run rate almost 10 runs per over, just below 10 runs per over, or rather 9.77 runs. That's a good delivery. That Thisara Pereira just couldn't quite hold on to that delivery. This was Avishka Fernando, unable to collect. Yeah, I beg your pardon, sorry. It was Avishka with the purple cap, highest run scorer of the tournament. It's shaping up to be something close to maybe 185, 190, which should set up a superb reply to. That's wonderful. Once again, Dasun Shanaka, we saw him doing this in one of the previous overs as well. And now once again, Dasun Shanaka using that vacant areas for the maximum advantage. He's flirting with danger, but that's an audacious shot from the Sri Lanka 2020 captain. He's shaping up well. He shouldn't rush things. He should bat till the 20 overs are completed. So once again, through the gap this time, yet another boundary for Dasun Shanaka. Now Dhammika Prasad is taken on for cleaners by Dasun Shanaka. Prasad is bowling to his SSC teammate, Dasun Shanaka. (13 runs with a couple of balls remaining. The bowler held it back, and so did the batsman. Good cricket all round. Definitely, this is good cricket from Dasun Shanaka. Getting those boundaries, rotating the strike. Dasun Shanaka is a vastly experienced player in this format of the game. Captained Sri Lanka as well. Live pictures from Dombagoda in Horana, the Sri Lanka Army Ordnance Corps beautiful cricketing facility on batsman.com. Is bringing you all these live pictures. You can watch us through our YouTube channel. The official YouTube channel. Just typing in Team Batsman get you to our official YouTube channel. So 17 overs completed. It's 168 for the loss of 4 wickets.
as you can see, with the current rate at 9.88. It will take them closer to 200, but not with that sort of shots. An easy catch there. It was Ravindu Tilakaratna behind the ball, and fifth wicket down for Super Fashion Northern Warriors, and it's a big wicket. That of Dasun Chanaka for 30. Now, Tissara Pereira has this knack of picking up wickets with full deliveries. That was sliced straight up. You can easily drop those. Getting back, eyes on the ball. Perfect technique. Ravindu Tilakaratna, he's not going to miss out those, and now it's 5 down for just 168 runs on the board. Dasun Shanaka, he's gone for 30 of 19 deliveries. Tissara Pereira taking wickets in crucial moments. That has been his thing throughout this tournament. The highest wicket taker. And he's a valuable asset for Melbourne Western Warriors, captaining his team, leading from the front. And we have a new batsman out in the middle for Super Fashion Northern Warriors. It's Heshan Hettiarachchi. Good striker of the ball. Punch down the ground from Hettiarachchi, going for the second run, and he's gone. He is gone, and that is 2 wickets in the over from Tissara Pereira. This is just a wonderful turnaround from Melbourne Western Warriors. And the captain once again providing the breakthrough, and it's Hettiarachchi. You can't blame him actually. Shehan Fernando called for the second. This was a superb pick-up and throw from Avishka Fernando. Oh, brilliant return. Well done. Heshan Hettiarachchi, he's gone for a duck. Six down now for just 170 runs on the board for Super Fashion Northern Warriors. This over has been really good from the captain, Tissara Pereira. 2 wickets, just 2 runs from the first 3 deliveries. 2 wickets and 2 runs. Yeah, one was actually a run out. The second. See, 8 overs remaining. If they can get 10 runs, they'll feel comfortable. Tarindu Kaushal, look at that strike rate, 120. Can use the long handle. It's much better from Tissara Pereira that time. But the batsman will take 2 runs quite comfortably. That pink cap is of his captain. He's the one with the ball in hand, Tissara Pereira. Can he pick up another one?
That is once again through the gap and it'll run away for a boundary over the head of the fielder. The extra cover had no chance whatsoever. 18 overs completed. It's 176 for the loss of 6 wicket Super Fashion Northern Warriors. Super Fashion Northern Warriors at the current rate 9.78 runs per over will get them to 195, but they would fancy their chances to go over 200. But the problem is they don't have much wickets at the disposal. Yeah, if they can make 190, I think they'll be happy, because the big hitters are not there anymore. Yeah, Shehan Fernando has got into double figures, but I'm waiting to see how Tarindu Kaushal survives the next 12 deliveries. Yashoda Mendis with the ball in hand. Yashoda Mendis has been one of the consistent performers with the ball in hand for Melbourne Western Warriors. Always bowled with a good economy rate and picked up wickets here and there as well to break out those partnerships. He's been a valuable player for Melbourne Western Warriors. Two dot balls. That's the right attitude, Mendes. He's bowling his last over. 2 wickets for just 13 runs. See, if there's a good comeback and if they are able to sort of control this last 2 overs, it will give a psychological advantage to 8 bowlers so far. Now that's a good shot. There's a fielder, but he does not have any chance whatsoever to stop that boundary. He's gone all the way for a boundary. Need much of those shots. Fernando can hit the ball. Shehan Fernando, of course, getting those boundaries. Yashoda Mendis just dropping it short once again. Worked for him in that second delivery, but this time was a bit too straight. And Fernando got to that quickly and whipped it away. $180 runs on the board. 9 deliveries remaining. That's gone. That's straight into the hands of Yashoda Mendis. And he collects the ball quite comfortably. That's his 3rd wicket of this match. Wonderful bowling from the young man. Look at that. Slapped back onto the bowler. He takes that quite comfortably. That is the 7th wicket for Super Fashion Northern Warriors. Shehan Fernando, 15 of just 14 deliveries. Caught and bowled by Yashoda Mendis. And now it's 7 down for 180 runs on the board. New batsman is Vinod Pereira, playing in his first match in the tournament. One of 2 changes in the Super Fashion Northern Warriors lineup. So 3 wickets for Yashoda Mendis. He deserves it. Definitely bowled well. Three wickets for just 17 runs. 2 more deliveries left of him.
A good looking shot to start off with. A good comeback from Melbourne Western Warriors given the position that they were in. They were 115 for the loss of just 3 wickets, but they came back pretty strongly to pick up wickets. Dasun Shanak and when Sikuke Prasanna came in with those quick cameos, got the team over to a comfortable total, 181 runs. They'll take that with 7 more deliveries to go. Last ball of his over from Yashoda Mendes, last ball of his bowling spell as well. Wonderful, just wonderful from Yashoda Mendes. So that'll be the end of the over. 19 overs completed. Super Fashion Northern Warriors 181 for the loss of 7 wickets. Three for 18 for Yashoda Mendes of his 4 overs in a scenario where the average rate of scoring is over 9 runs and over. Gives you some indication. Definitely standing out from rest of the bowlers. The spinners were taken on for cleaners in this match. The fast bowlers, of course, Thisara Pereira, Yashoda Mendes did well with the ball. Oh, that was a misfield. That was poor. The captain will be annoyed. Yeah. Well, he should be annoyed. Virendra, normally a very good fielder, and let me tell you, Haratha, Virendra took 4 catches today. The first 4 wickets, all of them under the belt of Virendra. So now, Tarindu Kaushal, what is he trying to do? He's capable of hitting a big boundary. Well, I'll say go This down. is a learning curve Definitely. against Thisara Pereira. That's a good looking shot from Kaushal, but it was straight into the hands of Ravindu Tilakaratne, who is guarding that point region. Now Pereira is on strike. This man has the height, so if he can get closer to the pitch of the ball, he may even go over the cover fielders. That's a full toss there, but Avishka is at long on, collecting the ball. The purple cap holder, 144 runs. But today, When he'll he have comes that on to bat, opportunity. it will be a big responsibility for him and for his team. 2 more deliveries so far. Thisara Pereira has done well in this over, giving away just 5 runs in the first 4 deliveries. He's against Tarindu Kaushal. He's gone straight into the stumps. A full toss once again. And Tarindu Kaushal trying to go over that mid-wicket region. But he's a goner. So the pink cap holder lives up to his reputation. Perfect delivery. The raw power of Thisara Pereira delivery takes the middle stump off the ground. Kaushal gone for 7.
Shihan De Silva can strike the ball. Yes, he can, but this time a wild throw from Avishka. Oh, he's coming back for the other one, and is he gone? Yes, he is. That is just a wonderful effort. Now, it was once again Avishka Pereira with the throw. You mean Avishka Fernando? Avishka Fernando, beg your pardon. Avishka Fernando with the throw. He threw it to the wicket keeper. It went above the wicket keeper. But then again, batsman trying to go for that extra Shihan De runs. Silva is the batsman. Yes. Picked up and he aimed for the wicket keeper. There was some thinking behind it, but the throw was not perfect. So one became two, and going for a third, batsman was run out. So 5 for Vinod Pereira. And it's 188 runs on the board for Super Fashion Northern Warriors. They'll take that happily against his Melbourne Western Warriors. A strong bowling attack. Yeah, the last 10 overs, 76 runs scored, 6 wickets lost. But almost 9.5 run required rate for the Western Warriors. Yes, having a look at the batting performances of Super Fashion Northern Warriors, it was Ashan Randika right from the beginning who took the control of the game, scoring 57 runs of just 30 deliveries. And then alongside Sikuge Prasanna, they made valuable contributions with the bat. Sikuge Prasanna coming in as number 3 batsman, scoring 35 runs of just 20 deliveries. And then Dasun Shanaka came in those middle overs and scored 30 of just 19 deliveries. But little bit contributions from the tail enders as well got them to 188 for the loss of 9 wickets. In terms of bowling for Melbourne Western Warriors, it was Thisara Pereira and Yashoda Mendis who stands out from the rest as they took 3 wickets apiece. Thisara Pereira 3 for 42 and Yashoda Mendis picking up 3 wickets for 18 runs. Edir Singha picked up 1 wicket for 6 as well. 188 runs on the board. And Super Fashion Northern Warriors will be pretty happy with the efforts. Now, this was a start. They had a really good start with the bat as Janaka Sampath and Ashan Randika started off with some big hittings, and then came Sikuge Prasanna. Played wonderful shots for his 35, just 19 deliveries. That was half century for Ashan Randika. And it was all about those big shots. This was Sikuge Prasanna. Harshajit Virendra holding on to 4 catches in the innings. And he was good in the field as well. And this was once again Virendra. And then Dasun Shanaka came in. Scored 30 runs of just 19 deliveries. And wickets started to collapse once again. Ramidu Tilakaratna taking a good catch there to dismiss Dasun Shanaka. And then a few runs here and there. This was Avishka with the throw. He's involved in 2 good run-outs. Yashoda Mendis taking a very good catch to dismiss Shehan Fernando. And then Thisara Pereira just cleaning it up, these tail enders. And this was the last run-out that Avishka once again contributed with. 188 runs on the board in 20 overs with 8 sixes and 18 fours in that innings for Super Fashion Northern Warriors, with more of those coming from Ashan Randika, Sikuge Prasanna and Dasun Shanaka with the bat today. Was brilliant. All these players, international players, standing up for the team. Yeah, a 75-run stand for the second wicket between Sikuge Prasanna and Ashan Randika was the stand-up. But see, they lost wickets in the latter part. And that really put paid to their chances of getting to 200. But still, 188 is a big total to chase. As you can see, that first 5 overs were controllable from Melbourne Western Warriors. But right after that, things started to collapse. Runs leaked from everywhere from the ground. And all thanks to Ashan Randika, Sikuge Prasanna and Dasun Shanaka. As you can see, right after that 15th over, wickets started to collapse. One or more wickets from each over from Thisara Pereira, and then Yashoda Mendis came in with the ball and picked up those crucial wickets and stopped that 200 run mark for Super Fashion Northern Warriors. And there we go. Melbourne Western Warriors need 189 runs to win
from 20 overs. So that is the equation for Melbourne Western Warriors if they want to win this second match of the day number 4 of this Army Commanders League 2020. But before going for a break, we'll have Suneth down there in the middle with the man with the golden arm, Thenudaran. මත් සමගින් දැන් ඇදී සිටිනවා මෙවර මේ ආමි කමාන්ඩර්ස් ලීග් ක්‍රිකට් තරඟාවලියේ විශිෂ්ට උඩපන්දු රැකීමක නිරතුණු ක්‍රීඩකයෙක් සහ ආමි කණ්ඩායම විසින් සොයාගත්ත නවතම සොයා ගැනීමක්. ඒ තමයි රත්නරාජා තෙනුරදන්. අයිබෝන්. අයිබෝන්. මම හිතන්නේ මුලින්ම දැනගන්නට කැමතියි ඔබ ඉගෙන ගන්නේ මඩකලපුව හින්දු විද්‍යාලයේ. ඔබගේ පාසල ප්‍රසිද්ධ වෙන්නේ කබඩි ක්‍රීඩාවට. කොහොමද මේ ක්‍රිකට් ක්‍රීඩාවට එන්නේ? ක්‍රිකට් ක්‍රීඩාවට ආවේ අපි දැන් අපි ස්කූල් ගානකොට ඩිස්ට්‍රික් වයිස් ප්‍රොවින්ෂල් වයිස් ගානකොට මේ අපේ කෝචස්ලා තමයි බලාපොරොත්තු වෙන්නේ ඉස්සරහට ඉන්න කට්ටිය ඉස්සරහට දෙන්නේ. අපි පොඩ්ඩක් තමයි අපේ බලාපොරොත්තුෙන් තමයි අපි ඉන්නේ ඉස්සර. දැන් අපේ ඩිස්ට්‍රික් වල තියෙන්නේ ප්‍රශ්න තියෙන්නේ තනකොළ ග්‍රවුන්ඩ් එකක්වත් නැහැ. දැන් අපි පැනලා අල්ලන්නේ ඒව බය නැහැ. දැන් මේ ග්‍රවුන්ඩ් එක වගේ අල්ලන්න බය නැහැ. අපි මේ ග්‍රවල් ග්‍රවුන්ඩ් එක ගාලා තමයි අතේ තුවාල වෙලා මේ වෙලා ඒකින්ද අපිට බය නැහැ එච්චර. ඒකින්ද තමයි ඉස්සරහට ඇවිල්ලා තින්නේ අපි. මේ අපි කෝචස්ලාට ස්තුති කරන්න ඕනේ. අපේ ස්කෝලට ස්තුති කරන්න ඕනේ. මේ වෙලාවට අපි දැන් මෙතනට මම ඉන්නවනම් අපේ ස්කෝලේ ඩිස්ට්‍රික් කෝච් ප්‍රොවින්ෂල් කෝච් තමයි ඉස්සරහට බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම කොහොමද ඔබ යුද හමුදාව සමග සම්බන්ධ වෙන්නේ? මං ආවේ ගිය අවුරුද්දේ ඩිසෙම්බර් 1 වෙනිදා මේ බැඳුනේ ආමියකට. ආමියකට මාව දැම්මේ අපේ ස්කෝලේ අයියා කෙනෙක් දැම්මේ. ඊට පස්සේ අපේ CGSC යුනිට් එකේ මේ සායම් මේජ පණ්ඩිතරත්න සර් තමයි ඉස්සරහට මාව ගත්තේ. ඊට පස්සේ ඒගොල්ලෝගේ බලාපොරොත්තුේ අර ඉන්ටර්ජිමන්ට් මැච් එකේ විතරයි මං ගාලා තියෙන්නේ. මේ ඒකින්ද මම ඉස්සරහට ආවා කියන්නේ ඒගොල්ලෝ මට දීපු ෆ්‍රීඩම් එකෙන් තමයි මම මෙතන ඉන්නේ. එතකොට අවසන් වශයෙන් මම වගේ දැනගන්න කැමතියි දැන් ඔයාම කිව්වා ඔයගොල්ලන්ගේ පළාත්වල ඔයගොල්ලන්ගේ දිස්ත්‍රික්කවල මේ තනකොළ තියෙන ක්‍රීඩා පිටිනේ. නමුත් අද දිනේ සහ අපි පසුගිය දින කිහිපය තුලදී දැක්කා ඔබගේ විශිෂ්ට පන්දු රැකීම. කොහොමද මේ දේවල් හදාගත්තේ? මම හදාගත්තේ කියන්නේ දැන් ඩිස්ට්‍රික් වල ප්‍රොවින්ෂල් අපි දැක්කම තනකොළ විකට් එක ග්‍රවුන්ඩ් එක දැක්කම අපිට ආසයි බැනලා අල්ලගන්න මේ අල්ලගන්න පොඩ්ඩක් ඇඩ්ජස්ට් ටික අල්ලගමු එහෙම කියලා කට්ටියත් එක ඩිස්ට්‍රික් කෝච් හරි ප්‍රොවින්ෂල් කෝච් හරි ඉන්නවනේ එතන. ඒ කට්ටියත් එක කියලා අපි ඉගෙන ගත්තේ තමයි මෙතන. ඒ ආකාරයෙන් තමයි තේනු අපිත් සමගින් අදහස් දක්වන්නේ. ඉතින් මම හිතන්නේ මේ ආමි කමාන්ඩර්ස් ලීග් තරඟාවලියේ උන්ගේ බලාපොරොත්තුව තමාත්ම සාර්ථකයි අතිසාර්ථකයි. මෙවැනි ක්‍රීඩකයන් සොයා ගිය ගමනක් සහ උන්ට ලබා දුන් අවස්ථාව පිළිබඳව ඔවුන් සතුට වෙනවා ඇති. Thank you, Suneth. That was just wonderful to see Ratnaraja Thenudaran going. What a wonderful fielder he is, and good with the ball as well. So as you can see on your screen right now, Melbourne Western Warriors will need 189 runs to win from 20 overs. That's the equation for Melbourne Western Warriors. They've already won 2 matches, but we'll take a short break and we'll be back with the run chase of Melbourne Western Warriors.
හොඳයි සුදායි සන්ධ්‍යා ප්‍රාර්ථනා කරමින් හතරවෙනි දිනේ අවසන් ඉනිම නැත්නම් දෙවෙනි තරගයේ දෙවෙනි ඉනිම සමගින් එකතු වන්නේ යුද හමුදා යුදෝපකරණ රෙජිමෙන්තුරායත් දොඹගොඩ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ සිටයි. දායබර ක්‍රීඩාරෝලී මිතුරනි අපි විශේෂයෙන්ම මේ තරගයේ ජයග්‍රහණය සඳහා ලබාගත යුතු ඉලක්කය ලකුණු 189යි. මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමට ලබාගත යුතු ඉලක්කය එයයි. ඒ අනුව මේ තරගයේදී සුපර් ෆැෂන් නොදන් වොරියර්ස් කණ්ඩායම ලකුණු 188ක් ලබා ගත්තා. ආරම්භක පිතිකරණ යුගලයේ ක්‍රීඩා පිට අවතීර්ණ වන මොහොත ඒ සමගින්ම විස්තර විචාරය සඳහා මා සමගින් එකතු වෙනවා ඩිමෝ සදන් වොරියර්ස් කණ්ඩායමේ කළමනාකරු කපිතාන් ගයාන් කඹුරුගම. අයිබෝවන් මේ තරගාවලියේ කළමනාකරුවන් 4 දෙනෙක් ඉන්නවා. දැන් මොකක්ද තියෙන ලොකුම රාජකාරිය මේ කණ්ඩායම කළමනාකරණය කිරීමේදී? ඔව් ඇත්තටම මෙම ක්‍රිකට් තරගය සංවිධානය කටයුතු වලින් ඉඳලම අපි යුද හමුදා වෙනුවෙන් යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරපු අපේ යුද හමුදා නිලධාරීන් 4 දෙනෙක් අපි යොදාගෙන තිබෙනවා. ඒක ඇත්තටම පහසුයි යුද හමුදාවේ අපි කටයුතු කරගෙන යනකොට අපිට ඒ සම්බන්ධීකරණ කටයුතු සිදු කිරීම සඳහා තමයි අපි ඇත්තටම අපි යොදාගෙන තිබෙන්නේ අපේ නිලධාරීන් 4 දෙනෙක් මේ කණ්ඩායම හතරේ. අවිෂ්ක ෆර්නෑන්ඩෝ ආරම්භක පිතිකරුවා මේ දක්වා වැඩිම ලකුණු සංඛ්‍යාව 144ක් ලබාගෙන දම් පැහැති කැප් එක දිනාගෙන තිබෙන්නේ. ඉතින් ඔහු තමයි ඊයේ දිනේ වන විට වැඩිම ලකුණු. හර්ෂජිත් විරේන්ද්‍ර ආරම්භක පිතිකරුවා විරේන්ද්‍ර සමගින් අවිෂ්ක. හොඳයි සංඥාව ලබා දෙන විනිශ්චයකාරවරයා ලකුණු පූර්වයේ ලකුණු සටහන් කරන සූදානම්ද මෙන්න බානුක රාජපක්ෂ රාජකීය විද්‍යාලය නියෝජනය කරපු දරට BRC කණ්ඩායම නියෝජනය කරන මොහු කණ්ඩායම් කීපයක්ම නියෝජනය කරා. ICC NCC MUAS හොඳයි සූදානම්. ආරක්ෂාකාරී පියවරක් අවිෂ්කගෙන් ශ්‍රී ලංකා යුද හමුදාව මේ තරගාවලිය සංවිධානය කිරීම ඉතාමත් කෙටි කාලෙකින් තමයි සංවිධානය කරේ. ඔව් ඇත්තටම අපිට මෙම තරගය සංවිධානය කරගෙන කටයුතු කරගෙන යාමට ලොකු කාලයක් තිබුණේ නැහැ. අපි තාමත් කෙටි කාලයකින් තමයි මෙම තරගය සංවිධානය කරන්න ලැබුවේ. ඇත්තටම මේ වෙන විට මේ දක්වා අපි සිතනවා ඇත්තටම ඉතාමත් හොඳින් මෙම තරගාවලිය අපි සංවිධානය කරා කියන එක අපිට හැඟෙනවා. ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩා පිටියක් විශේෂයෙන්ම දොඹගොඩ 2018 නොවැම්බර් 11 වෙනිදා මේ ක්‍රීඩා පිටිය ක්‍රිකට් තරඟ සඳහා යොමු කරන්නේ සංවර්ධනය කිරීමෙන් අනතුරුව නැත්නම් 2010 තමයි මේ ඉඩම පවරා ගත්තේ. කෙටි පන්දුවක් ඉතාමත් හොඳින් පන්දුව යොමු කරනවා ස්ක්වැලෙක් දිසින් ලකුණු 4යි. ආවිෂ්ක ෆර්නෑන්ඩෝට මෙවැනි පන්දු ලැබුණොත් පන්දුව නතර වෙන්නේ නොවන වගේ ස්ථානික තමයි. අනිවාර්යයෙන්ම අපි ජාත්‍යන්තර තරඟ අපි දකිනවා ඒ අත්දැකීම අපි විඳිනකොට අපි දන්නවා අපේ රටට ශ්‍රී ලංකාවට තියෙන ඉතාමත් හොඳ ආරම්භක පිතිකරුවෙක් වේගවත් ආරම්භක පිතිකරුවෙක් තමයි මේ අවිෂ්ක ෆර්නෑන්ඩෝ කියන්නේ. ඉතින් මේ වගේ ජාත්‍යන්තර ක්‍රීඩකින් යුද හමුදා තරුණ ක්‍රීඩකින් සමග තරඟ වැදීමේදී ඔවුන්ට ලොකු අත්දැකීමක් තියෙනවා. ඔය ඇත්තටම අපේ බලාපොරොත්තුවත් එයයි. අපි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ මෙවන් තරඟාවලියක් සංවිධානය කිරීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ජාත්‍යන්තර තරඟ ජාත්‍යන්තර ක්‍රීඩකයන්ගේ අත්දැකීම් අපේ යුද හමුදා තරුණ ක්‍රීඩකයන්ට ලබා දීමට. මොකද ඔවුන්ට තරුණ ජවය හොඳ ජවයක් තියෙනවා අපේ යුද හමුදා ක්‍රීඩකයන්ට. ඔවුන්ට ඇත්තටම අවශ්‍ය වන්නේ අත්දැකීම් බහුලත්වය. ඔවුන්ට ලොකු අත්දැකීම් බහුලත්වයක් නැතිහින්කම ලොකු ඉදිරි ගමනකට යාමට හැකියාවක් ලැබෙන්නේ නැති අවස්ථාවන් තිබෙනවා. ඉතින් ඒක අපි අඩුපාඩුව සපුරා ගන්නට තමයි අපි අද දින මේ ජාතික ක්‍රීඩකයන් අපි මේ ඉස්නාලේ ඔවුන්ගේ අත්දැකීම් ලබා ගන්න අපේ තරගකරුවන් සමග එකිනෙක උරනුවර ගැටීමට අපි මෙම තරගය සංවිධානය කරේ. මේ ස්වේච්ඡාවෙන් මේ ක්‍රීඩකයන් තරගාවලියට සහභාගී වන්නේ. ඔව් අනිවාර්යයෙන්ම ඔවුන් මෙම තරගවලට සහභාගී වීමේදී කිසිම අයගෙරීමක් සහ ඔවුන්ට ගෙවීමක් අපි සිදු කරන්නේ නැහැ. ඔවුන් කැමැත්තෙන් පිටින් වයිට් පන්දුවක් ලකුණක් එකතු වුණා අතිරේක ලකුණක් ලකුණු 6යි.
ඔවුන් කැමැත්තෙන්ම තමයි අපිත් සමග මේ එකතු වෙන්නේ. ඔවුනුත් ඇත්තටම මෙම රටේ තියෙන තත්ත්වය සහ සියලුම මේ වෙන විට තරඟ පැවැත්වෙන්නේ නැහැ. එම නිසා ඔවුන්ටත් ලොකු හොඳ අස්වැසිල්ලක් මෙම තරඟාවලිය. ඔවුන් ඒ නිසා ඉතාමත් කැමැත්තෙන් මෙම තරඟාවලියට අපිත් සමග සහභාගී වෙනවා. ස්ක්වාඩ් ඩ්‍රයිව් පහර පොයින්ට් දෙසින් අතරම ඒ තමයි වැදගත් වන්නේ. මේ කාලේ ක්‍රිකට් ටිකක් අඩුයි. මොකද ලෝකයේ පුරා විහිදී තිබෙන මේ පැතිරී තිබෙන මේ COVID-19 වසංගතය සමගින් අපි හැමදාමත් කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පවා සෑහෙන උත්සාහයක් දරන මේ තරඟාවලිය ආරම්භ කරන්නට අවසන් මොහොතේදී අපේම සහෝදර මහජනතාවගේ අපරීක්ෂාකාරීත්වය නිසා නැවත වතාවක් අපේ මේ සියල්ල නතර කරන්න සිදු වෙන ආකාරය තමයි දිස් වෙන්නේ. නමුත් අපි හිතනවා ටිකක් ආරක්ෂාකාරීම තමයි වැදගත් වන්නේ. හොඳයි රජයට සහ සෞඛ්‍ය අංශවලට හොඳ සහයෝගයක් ලබා දෙයි කියලා බලාපොරොත්තු වෙන මහජනතාව ප්‍රථම පන්දුවර නිමයි ලකුණු 6යි කිසිම ක්‍රීඩකෙක් දැවී නැහැ. ලකුණු 6යි නොදවී ක්‍රීඩා කරන විරේන්ද්‍ර තවමත් ලකුණු ලබාගෙන නැහැ. අවිෂ්ක ලකුණු 5ක්. ජයග්‍රහ ඉලක්කය ලකුණු 189. හේෂාන් හෙට්ටිආරච්චි සූදානම් පන්දුවීම සඳහා වේග පන්දුවන්නේ කැඳවා තිබෙන්නේ මේ වන විට මේ නිමේදී ඩ්‍රයිව් පහරකට දරන උත්සාහය අසාර්ථකයි. අවිෂ්ක ෆර්නෑන්ඩෝ දෙවනි වර පහර පුහුණු වෙනවා. ඉහළින්මයි මෙවර පන්දුව ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර ලකුණු 6යි. මෙන්න මෙයයි අවිෂ්ක ෆර්නෑන්ඩෝ සතු සුපිරි ප්‍රහාරාත්මක පිටිහරඹේ ලක්ෂණ. ඔව් අනිවාර්යයෙන්ම අවිෂ්ක ගැන සඳහන් කරනවා වගේම ඇත්තටම දැන් පන්දු යැවීම් සිදු කරන්නේ හේෂාන් හෙට්ටිආරච්චි. යුද හමුදා වයස අවුරුදු 23 පාල කණ්ඩායම නායකයා. ඔහු ඇත්තටම ඔහුට ලොකු අත්දැකීමක් මෙවන් ජාත්‍යන්තර තලයේ අත්දැකීම් තියෙන අවිෂ්ක ෆර්නෑන්ඩෝ වැනි ආරම්භක පිතිකරුවෙට පන්දු යැවීමට ලැබීමත් ඔහුට ඇත්තටම ලොකු භාග්‍යයක්. ඔහු ඉතාමත් හොඳ දක්ෂ ක්‍රීඩකයෙක් හේෂාන් හෙට්ටිආරච්චි කියන්නේ. හොඳ පන්දුවක් අවස්ථාවේදී හේෂාන් හෙට්ටිආරච්චිට ප්‍රහාරය කරන ගුටි කන්න ලක්ුණත් මේ ආකාරයෙන් හොඳින් පන්දු යවනවා තර්ජනයක් එල්ල කරමින්. මේ තමයි ඒ දින ලබන පළපුරුද්ද ඉතාමත් වැදගත්. තමන්ගේ වැරදි වලින් හදාගත්න ඒ කියන්නේ දැන් කරන වැරදි වලින් ඒ වැරදි හදාගෙන අනාගතයේදී හොඳින් මුහුණ දෙම තමයි අදිටන විය යුත්තේ. අපායන දෙසින් පන්දු යොමු කරමින් ග්ලාන්ස් කරනවා සමගම ෆයිනල් ක්‍රීඩකයා බිම පෙරලී පන්දුව නතර කරගන්නවා. ලකුණක් එකතු වුණායි 13 වන ලකුණයි එකතු වන්නේ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ. ඒකම විශේෂම අපි මේ අනුග්‍රාහකින් ගැන සුවිශේෂී සඳහනක් කළ යුතුයි. උන්ට ප්‍රණාමය පුද කරුවේ සංවිධායක මණ්ඩලය වෙනුවෙන් මෙල්බර්න් ආයතනය, සුපර් ෆැෂන් ආයතනය, ඩිමෝ ආයතනය සමගින් ප්‍රීමා ස්ටෙලා ආයතනය. ඉක්මන් ලකුණක් සඳහා පැටි මාරු කරගන්නවා. අපි විශේෂයෙන්ම මේ සුපර් ෆැෂන් ආයතනයේ අධිපති ජානක පීරිස් අපිත් එක්ක දින කීපයක්ම අපිත් එක්ක එකතු වෙලා හිටියා. ඉතින් විශේෂයෙන්ම මේ ආයතන මම සඳහන් කරපු ආයතන සුපර් ෆැෂන් නොදන් සුපර් ෆැෂන් ආයතනය, ඩිමෝ ආයතනය, මෙල්බර්න් ආයතනය, ඒකම ප්‍රීමා ආයතනය, ප්‍රීමා ස්ටෙලා ආයතනය. මේ ආයතන
ඉහලින්මයි පන්දුව එල්ලවන්නේ එවරනම් උඩ පන්දුවක් හැටියට රැකිනීමට ආසන්නයි. දසුන් ශානක පන්දුව යටට එනවත් සමගම ඉතාමත් පහසුවෙන්ම දවාගන්නට සමත් වෙන ආවිෂ්ක ෆර්නෑන්ඩෝ ඔහු එල්ල කළ පහරේ කල්මැනීම තරම්ම සාර්ථක නැහැ. ඒ අනුව පළමු කඩුල්ල දැවේ යනවා ලකුණු 14ක් තිබේදී. තරම ප්‍රමාදයේ පහර එල්ල කරන විට ඒවට පිත්තේ ඉහළ කොටසේ වදින්නේ දසුන් ශානක මිඩ් ඔෆ් ද සින් පැමිණ උඩ පන්දුව රැක් ගන්නවා සමග ආවිෂ්ක ෆර්නෑන්ඩෝ ලකුණු 12කට දෙවෙනවා. පන්දු 9යි 1 පාරක් සහ 4 පාරක් සමගි. විශේෂයෙන්ම මේ අවධිය සෑම ලෝකයේ හැම රටකටම ආර්ථිකමය වශයෙන් බලපා තිබෙන අවධියක්. ඉතින් ක්‍රිකට් තරඟාවලියකට හෝ ඕනෑම ක්‍රීඩාවකට අතහිත දෙයම අපි විශේෂයෙන්ම අගය කළ යුතු මේ ආයතන හතරට මෙල්බර්න් සුපර් ෆැෂන් ඒකම ඩිමෝ සහ ප්‍රීමාස්ටෙලා ආයතනය සමිත වනිගසේකර නව පිතිකරුවා ඒකම thebestman.com ආයතනයත් අපි විශේෂයෙන්ම මතක් කරන්න ඕන මේ සජීවී විකාශනය ඔවුන් කිසිම අයකරමකින් තොරව ලබා දෙනට ඉදිරිපත් වුණා. වනිගසේකර ලකුණු 14ක් විරේන්ද්‍ර 1 ලකුණක් ලකුණු 14යි කඩලු 1යි දෙවන පන්දුවාරය නිමා වී දැන් තුන්වෙනි පන්දුවාරය ආරම්භ කිරීමට සූදානම් වන්නේ. මෙවර ස්ක්වාඩ් ඩ්‍රයිව් පහර පොයින්ට් කලාපයක හරහා පන්දුව යොමු වෙන්නේ ලකුණු 2යි රිලේ ත්‍රෝ එකකින් පන්දුව බාර දෙනවා ක්‍රීඩකයින් දෙදෙනෙක් එක ක්‍රීඩකයෙක් පන්දුව රැගෙන අනිත් ක්‍රීඩකයා ලබා දෙන රිලේ ත්‍රෝ එකක් හැටියට අපි හඳුන්වන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ. මෙතන සිට අවශ්‍ය කරන ඉලක්කය 9.72යි. මේ ක්‍රීඩා ඔබ සාමාන්‍ය මේ ක්‍රීඩා පිටිය කියන වචනයක් දැක් නොකියවොත් මම හිතන අඩුපාඩුවක්. ඔය ඇත්තටම අපිට යුද හමුදාවට අපිට ඇත්තටම මෙවන් නෝ ක්‍රීඩා පිටි තියන්නේ එක් ක්‍රීඩා පිටියක් තමයි අපිට තිබෙන යුද හමුදා ක්‍රීඩා පිටිය. ඒක යුද හමුදා ක්‍රීඩා සංකීර්ණය 50 ගොඩ තමයි ඒ ඉදි කර තිබෙන්නේ. ඒ මුතුකුමරු ක්‍රීඩාංගණය ලෙස නම් කර තිබෙනවා. ඉතින් අපිට අපේ ක්‍රීඩකයන්ගේ දක්ෂතාවයන් ඉස්සරහට ඒ ඔපනපුවෙන් ඉදිරියට ගෙන ඒමට අපිට මේ ක්‍රීඩා පිටිවල අඩුපාඩුකමක් තිබුණා. ඇත්තරම යුද හමුදා යුද්ධෝපකරණ බලකායේ කර්නල් සේනාධිනායකතුමන්ගේ හිටපු කර්නල් සේනාධිනායකතුමන්ගේ මඟ පෙන්වීම යටතේ තමයි මෙවන් වූ ඉතාමත් හොඳ ක්‍රීඩා පිටියක් අපට නිර්මාණය කර ගැනීමට අවස්ථාව ලැබුණා. ඉතින් ඒක අපේ යුද හමුදා ක්‍රීඩකයින්ට යුද හමුදා කණ්ඩායම් වල සිටින ක්‍රීඩකයින්ට ඉතාමත් ලොකු අස්වැසිල්ලක් මෙවන් වූ ජාත්‍යන්තර තලයේ ක්‍රීඩා අනිවාර්යයෙන්ම ඒක ඉතාමත් හොඳ අත්දැකීමක් වුණා. අනිවාර්යයෙන්. බානුක රාජපක්ෂ පන්දවන ක්‍රීඩකයා පන්දුව පිළිගන්නේ වනිගසේකර ලකුණු 2යි සමගින්ම ඉනි මේ තුන්වන පන්දුවාරේ හඹයන ඉලක්කය 189යි. මේ පන්දුවාරේ ඉතාමත් හොඳින් ක්‍රියාත්මක කරන පළමු පන්දුර පමණයි ලකුණු 2ක් ලබා දුන්නේ. පන්දවන්නේ ක්‍රීඩා මණ්ඩපන්තයේ සිටයි. මෙවර පෙඩල් ස්විප් පහරක් නමුත් එතරම් කල්මැනීම සාර්ථක නැහැ. පිත්තේ යාන්තම් වැදුණු පන්දුව බැක්වර්ඩ් ස්ක්වයර් එක කලාපයට යද්දී පන්දුව නතර කරගෙන බාර දෙනවා. හොඳ පන්දු 4ක් මේ පන්දුවාරේ දෙවනි තුන්වෙනි හතරවෙනි සහ පස්වෙනි පන්දු ලකුණු ලබා නොදුන් පන්දු 4ක්. බලමු පස්වෙනි පන්දුව එහෙම නැත්නම් අවසන් පන්දුව. ඒත විශිෂ්ටයි මේ පන්දුවාරය ලකුණු 189ක් හඹ යද්දී ලකුණු 2ක් පමණයි තුන්වෙනි පන්දුවාරේ නිමයි ලකුණු 16 කඩලු 1යි විරේන්ද්‍ර ලකුණු 1යි ඒකම වනිගසේකර ලකුණු 2යි.
හොඳයි පන්දුවම සඳහා කැඳවන්නේ දසුන් ශානක කඩුළු වයස අවුරුදු 29යි. ලකුණු 16යි. හොඳ පන්දුවක් දසුන් ශානක විරේන්ද්‍ර එකක්. අපොල් පහරක් කෙලවන්නේ එවර මිඩ් විකට් සහ ලොං ඔන් කලාපාතරින් තිබූ හිඩසින් පන්දුව 4 සීමාව ආසන්නයේදීම රැකගෙන බාර දෙනවා. එක ලකුණු දෙකක් බවට පත් වෙනවා. මුල් ලකුණු සංඛ්‍යාව 18ක් දක්වා ඉහළ යනවා. ශ්‍රී ලංකා යුද හමුදාවේ මුල්ම ක්‍රීඩා පිටිය මෙන්න මේ පෙර පන්දුව රැකගත් ආකාරය 4 සීමාව ආසන්නයේ ඉතාමත් හොඳ පන්දු රැකීමක්. මෙන්න මේ තමයි විය යුත්තේ. එක ක්‍රීඩකයෙක් පන්දුව පසුපස හඹා යද්දී තවත් ක්‍රීඩකයෙකුට සහාය බීම සඳහා දිව යා යුතුයි. ඔහු පන්දුව රැගෙන මොකද 4 සීමාවේ එපිටට වැටුනොත් එහෙම පන්දුව රැගෙන එල්ල කරන්නට තවත් කෙනෙක් සිටිය යුතුයි. දාර්ශනීය එවරනම් පසුපාදයේ ක්‍රීඩා කරමින් කව කලාපය ඔස්සේ පන්දුව යොමු කරනවා. ලකුණු 4ක් එකතු වෙනවා. ඒ ලකුණු 4 සමගින් මුල් ලකුණු සංඛ්‍යාව 22ක් දක්වා ඉහළ යනවා. ප්‍රධාන ලකුණු පූර්ව අපිට ටිකක් පිටිපස්සෙන් ඉන්නේ. මෙන්න ඒ වේගයෙන් පිටෙන් ගිලින සමග ලකුණු 4ක් රැඳී තිබුණා. මෙවර ස්ක්වයර් කට් පහරකින් ලකුණු ලබා ගන්නවා. එක ලකුණයි දෙවන ලකුණත් ලබා ගන්නවා 4 සීමාව ආසන්නයේදී. ලකුණු 4යි. පන්දුව පිටුපස ක්‍රීඩකයේ දෙව ගියා. එන අනතුරු ක්‍රීඩකයා පිටුපස පන්දුව දෙව ගියා. අනිවාර්යයෙන්ම එය පන්දුව නවත්තාලීමට ඔහු උත්සාහ දැරුවත් ඔහු එම පන්දුව 4 සීමාවේ ඇතුළට පන්දුව තල්ලු කරන යමුවත් නමුත් එම පන්දුවත් අතත් සමගම නැවතත් 4 සීමාවට පිටතට පැමිණියා. එම නිසා ලකුණු 4 සම්පූර්ණ කරගන්නට අවස්ථාව ලැබුණා. මේ පුනරුත්පන්නය. එතන පොඩි තාක්ෂණික දුර්ලභකමක් තියෙනවා. ඔගේ අතින් කරන දේ පන්දුව තල්ලු කරන උඩ නැම පන්දුව එකපාර තල්ලු කරන්නේ නැතුව ගොට්ටක් වගේ හැදුනෙන් තමයි මේ පන්දුව නැවතත් 4 සීමාවෙන් එළියට ඇදී ගියේ. ගොට්ට තමයි වැඩි කෑවේ. ඔව් අනිවාර්යයෙන්. ලකුණු 26යි. මෙන්න ඉහළින්මයි පොල් පහර උඩ පන්දුවක් හැටියට රැගෙනීමට ප්‍රබල උත්සාහය දරුවා 4 සීමාව ආසන්නයේ ඩීප් මිඩ් ක්‍රීඩකයා මම අඩි 6ක් 7ක් පමණ උඩ පැන්නා. අවසානයේදී ප්‍රතිඵලය වුණේ මිදිගෙඩිය කඩා ගන්න බැරි වුණා. මම පෙර සඳහන් කරා ඇත්තටම තරුණ ජවය මේ තරුණ දක්ෂ ක්‍රීඩකයන් සිටින එන්ද උඩ පැනලා එම උත්සාහය දරුවා ඉතාමත් හොඳ උත්සාහයක්. අවර පේන ඉතාමත් හොඳ උත්සාහයක්. අනිවාර්යෙන්ම කැප්ටන් මම හිතන්නේ යුද හමුදා සෙබලෙක් නිසාම තමයි මේ වගේ උඩ පැන්නේ. අනිවාර්යෙන් මම ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයන් සමග කතා කරනකොට ඔවුන් අපි සමග කියනවා ඇත්තටම මේ ගොඩාක් හොඳ ජවයක් තියෙනවා. ඉතාමත් හොඳ උත්සාහයන් දරනවා මෙම ක්‍රීඩකයන් මේ පන්දු නවත්තා ගන්න දක්ෂ උඩ පන්දු 3-4ක් රැකගත්තා. ඔවුන් සඳහන් කරන්නේ ඒකයි. ඒ තරුණ ජවය ඒ අවස්ථාවට යොදා ගන්න ආකාරය පිළිබඳව ඔවුන් ඇත්තටම සතුරු වෙනවා. ඔවුන් කියනවා ඇත්තටම මේ යුද හමුදාවේ ක්‍රීඩකයන් තමයි මෙච්චර මෙහෙම දක්ෂතාවයන් දක්වන්නේ කියන එක. මම පන්දුව නැති වෙයි තිබෙනවා. දැන් අතිරේක විනිශ්චයකාරවරයෙක් ගියත් ඒ පන්දුව ලැබුණා. හොඳයි. කෙසේ වෙතත් දසුන් ශානක සූදානම් දැඩි ප්‍රහාරයක් ලකුණු 6ක් එකතු වුණා දසුන් ශානක ඉදිරියේ. විරේන්ද්‍ර ඒ ලකුණු 6 ලබා ගත්තා. මෙවරත් තෝරා ගැනීම ගුවන් මාර්ගයක් ලොං ඔෆ් කලාපය ඔස්සේ තවත් ලකුණු 6ක් පිටම දසුන් ශානකට දෙවන 6 පාර මේ පන්දු වාරය 2යි 4යි 4යි 6යි 22ක් ලබා දෙනවා. ඒ අනුව 4 වෙනි පන්දු වාරය නිමයි. මුල් ලකුණු සංඛ්‍යාව 36යි කඩුළු 1යි.
ඇතරම අපි ඇතරශම අපි අනුග්‍රහකින්ට විශේෂ ප්‍රණාමය පුද කළ යුතුයි මේ කාලවකවානුවේ ශ්‍රී ලංකා යුද හමුදාවට මේ තරඟාවලිය සාර්ථක කරගන්න ලබා දෙන සහයෝගය ඔබ ගායන සංවිධායක මණ්ඩලය වෙනුවෙන් මම හිතන්නේ වචනයක් කිව්වොත් ඔවුන් සදා. ඔව් අනිවාර්යයෙන්ම අපිට ඇත්තටම නවපන්දු යවන්න. අපිට ඇත්තටම අපේ මම නියෝජනය කරනවා ඩිමෝ ආයතනය ඩිමෝ කල්මනාකරු හැටියට ඒ වගේම ප්‍රීමයිස්ටර්ලා ඊට පස්සේ අපිට ආයක දුන්නා තව සුපර් පැෂන් මෙල්බර්න් අපිට ප්‍රධාන අනුග්‍රහය ලබා දෙනවා අපේ කණ්ඩායම අතරම. ඇත්තටම ඉතාමත් හොඳ දෙයක් ඒක. ඉතාමත් අපි තවත් ලකුණු 6ක් ඒ අතර වාරයේදී ඒකම මේ තරඟාවලිය සජීවීව ගෙන එන්නට batsman.com ආයතනය දක්වන සහයෝගය පිළිබඳ වචනයක් ඇහුවේ නැත්නම් මම හිතන්නේ අඩුපාඩුවක්. ඔව් අනිවාර්යයෙන්ම මොකද අපි මෙවන් වූ අත්දැකීමක් අපේ ක්‍රීඩකයන්ට ලබා දීම ගැන අපි ඇත්තටම සතුටු වෙනවා ස්තුතිවන්ත වෙන්න ඕනේ batsman.com ආයතනයට. මොකද අපේ ක්‍රීඩකයන්ට මෙවන් වූ තරඟ අත්දැකීමක් ඔවුන්ගේ දෙමව්පියන්ට ඔවුන්ගේ හිතමිතුරු මිතුරියන්ට ඔවුන්ට පුළුවන් ඔවුන්ගේ දක්ෂතාවයන් බලන්න. මොකද ඔවුන් අපි යුද හමුදා ක්‍රීඩා පිටියක ක්‍රීඩා කරනකොට ඇත්තටම ඔවුන්ගේ දෙමව්පියන්ට සහ ඔවුන්ගේ යහළු මිත්‍රයින්ට මේක අත්දැකීමක් එක බලාගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. උන් කොහොමද තරඟ කරන්න කියලා. දැන් රෙජිමෙන්ටු 24ක් තියෙනවද යුද හමුදාවේ? ඔව්. දැන් මේ 24 මේ තරඟ නරඹනවා ඇතිනේ. ඔව් අනිවාර්යයෙන්ම. අපි ඒක අපි දන්වලා තියෙනවා අපේ රෙජිමෙන්ට් වලට මේක batsman.com එකේ අපි මෙහෙම සජීවීව මෙහෙම තරඟාවලිය විකාශය කරනවා කියන එක. ඒක අපේ ඒ රෙජිමෙන්ට් වලින් කතා කරලා අහනවා දැන් මොකද කරන්නේ මේකයි ඇයි එහෙම කරන්නේ නැත්තේ ඇයි මේක මෙහෙම වෙන්නේ නැත්තේ කියන එක ඕන් අහනවා. ඒ කියන්නේ ඕන් මේ තරඟ නරඹනවා. අවධානයෙන් ඉන්නවා. අවධානයෙන් ඉන්නවා තරඟ පිළිබඳව ලොකු අවධානයකින් සිටිනවා. ඉතාමත් වැදගත්. වනිකසේකර ලකුණු 8ක් විරේන්ද්‍ර ලකුණු 23ක් පන්දු 9කදී ලකුණු 23. මේ තමයි සුවිශේෂී මේ ක්‍රීඩකයන් මෙන්න තවත් යෝධ පහරක් එල්ලවන්නේ එවර පන්දු රකින්නන් නැවතවතාව ප්‍රේක්ෂකයින් බවට පත් කරනවා. පන්දු යන දෙස බලා සිටීමට පමණයි ප්‍රේක්ෂකයන්ට සිදුවන්නේ. දැන් ලකුණු 189 විතරම අපහසු ඉලක්කයක් නොවන ආකාරයක් දිස් වෙන්නේ මෙවැනි ප්‍රහාරයක් එල්ල කළහොත් මම හිතන්නේ සෑහෙන්න හිතන්නට වෙනවා මේ ප්‍රතිවාදී කණ්ඩායමට නැත්නම් පන්දු රකින්න කණ්ඩායමට විශේෂයෙන්ම මේ සීකුගේ ප්‍රසන්නගේ කණ්ඩායම සුපර් ෆැෂන් නෝර්ත් වොරියර්ස් කණ්ඩායම දැන් මේ තරඟාවලියේ රැඳී සිටිනට මේ තරඟය විශේෂ ඉතාමත් වැදගත්. පිටින් පන්දුව පෙරේරා පන්දු යවන ක්‍රීඩකයා පසුපාතේ ට්‍රයි පාරක් ලකුණු 1යි 2යි 2.5යි 3යි 4 සීමාසන්නේදී පන්දුව නතර කර ගන්නවා. එතමත් විශිෂ්ට එක ලකුණක් ඉතුරු කර ගන්නවා තම කණ්ඩායම වෙනුවෙන්. හොඳයි. මේ වෙනකොට පස්වෙනි පන්දු වාරයේ නිමයි අපි විශේෂ සුත පොතකන ගායන ඔබට අපිට එකතු වීම පිළිබඳව. හොඳයි මීළඟ පන්දු වාරයේ සිට හරිත පෙරේරා සමගින් ඖෂධ බණ්ඩාර එකතු වන්නේ ඉංග්‍රීසි භාෂයෙන්. ස්තුතියි. Five overs completed. Melbourne Western Warriors 53 runs on the board, almost going at 10 runs per over. Well, the required run rate is also close to 10 runs per over. At this stage, 9.07 runs per over. But so far, it has been a really good start for Melbourne Western Warriors, despite that wicket of Avishka. Now that's up in there, but there's no one to catch that. And it doesn't matter whether they had any fielders as well, as it's gone all the way for a 6. Wanika Sekara is once again showing his class with a huge 6 over covers. Good looking shot. Didn't try to overhit, just to the pitch of the ball and lofted it, playing straight through the line. Good strike rate. Both batsmen on 23.
Is Samita Wanikasekara and Harshijit Virendra just putting up a good partnership here. They're chasing down a target of 189 runs. In the first game, he made 40. Now everybody will have to score runs. In the absence of Avishka Fernando giving them a big total, Yasoda Mendes, Samita Vanigasekara. Now Harshajit Virendra has got to the party. Lakshan Edirisinghe. And then led by Thisara Pereira with his fireworks. This could be an interesting finish. Is Thisara Pereira will have to play a big role here in this run chase if it comes to that. 189 runs to play with. The Superfashion Northern Warriors feel comfortable at this stage with Avishka Fernando being back in the pavilion. I think he missed out on that one. It was Heshan who picked up that wicket of Avishka. He was out not facing a ball. Must take this opportunity to thank the Sri Lanka Army for their hospitality and their welfare activities. That's cut away quite gracefully from Samita Wanikasekara. It will run away for a boundary. Hettiarachchi giving width outside the off stump, and Wanikasekara is not going to miss out those opportunities. Still power play restrictions. Once you get it past the 30-yard circle, it is inevitably probability reach the boundary. Very fast outfield. We had rain in the morning, but the strong sunshine and of course the water management of this ground is really good. Just like that shot from Samita Wanikasekara. And it'll run away for yet another 6. Now this is really good from Melbourne Western Warriors. They've been putting pressure back onto Superfashion Northern Warriors with these kind of shots. A short pitch delivery, not that short, but Wanikasekara was quickly onto it and played it with all of his power to get it over the boundary line for a 6. Almost half expecting that. 6 overs gone, 69 for 1. Melbourne Western Warriors. Well, Superfashion Northern Warriors, who got a brilliant start, lost their last 7 wickets for the addition of 73 runs in just 55 balls. That somewhat reduced their run scoring ability in the latter stages. Still 188 for 9 is formidable. Is definitely, it's always a good score, 188 runs. The bowlers will feel some comfortability, but not with this start for Melbourne Western Warriors. They have some pretty strong batting lineup. This start will definitely pave the way for those middle order batsmen to come in and get those runs on the board, which they badly need at the moment. It's a must-win game for Superfashion Northern Warriors. Yeah, with the likes of Bhanuka Rajapaksa, who is bowling very tight, it is quite possible. Another dot ball. The BRC captain, who is capable of plenty of runs, has not really lived up to his reputation with the bat. Beautiful foliage in the background. Such a scenic location at Dombagoda. Now there's a strong appeal from Bhanuka Rajapaksa. Virendra trying to be a bit more unconventional there, but I think he's hit it in his back of his pad. I believe that must be the case. Let's have a look at that again.
Yes, that should be painful. Just hitting that muscle. No response from the umpire. Now all these matches are brought to you live from Dombogoda through thebatsman.com, and we're happy to say that first match of the day one has been reached for more than 125,000 people through Facebook. So that tells you the intensity, the thirst of people for these live cricket actions. The Thisara Pereira and all these big names playing in this tournament. That's a good effort there. Tasun Shanaka, always very active in the field. Those sort of people have been able to attract thousands of people to watch these matches through internet, in our YouTube channel as well. It's only a matter of time that the Sri Lanka Army Media Unit takes up their live streaming of their cricket. They have a very strong media outfit, especially with the Commanders Media Unit. So they'll develop the rest of the sports media. They can have coverages of all their team sports in particular. The volleyball, the hockey, the rugby, the football, the cricket. Vanigasekara once again trying to go over that cover region. There's a gap between Deepak Shrokar and the long off fielder. Yeah, in the same fashion, Yashoda Mendis also bowled his 4 overs for something like 18 runs. Picked up 3 wickets. 3 wickets for 18 runs in his 4 overs. Wonderful effort there from Yashoda Mendis with the ball. At this stage, the economy of the bowler is very important for his team. Straight into the hands of the fielder. Quick run taken. Good run in between the wickets, and with that single, Bhanuka Rajapaksha will complete his third over. Now it's 74 for the loss of 1 wicket after 7 overs. Melbourne Western Warriors. Tremendous asking rate. It's going close at the moment. Yeah, both teams now in more sort of equal positions when it comes to runs and wickets. They lost Super Fashion Northern Warriors lost the wicket of Janaka Sampath early on, and Timo Southern lost Avishka Fernando, and it's Tarandu Kaushal with the ball. The Sinigama sensation has been called into bowl. Tarandu Kaushal has always been impressive for Sri Lanka Army. And now he's got a job to do here. 189 runs, and they're well in course, Melbourne Western Warriors, to chase down this target with 74 runs on the board. Confident start. Vanigasekara, I think one of them will have to bat as a sheet anchor. Tasun Shanaka, he'll have a big role to play with the ball in hand today. That's a big shot. That is a wonderful shot, and it'll go all the way for a 6. Vanigasekara seems like he's in a very good touch out there in the middle. Moves up to 40s. Just 23 deliveries. Tarandu Kaushal just pitching it in straight and easy for Samitha Vanigasekara. He's very good off the front foot. Over long on, long off.
Once again, this time down the ground, but there's protection down in the deep. He'll take a single. He's now on 42. Samita Vanigasekara's best contribution in this tournament. There'll be no play tomorrow. Teams are scheduled to play on Saturday and Sunday in the preliminary stage. The partnership between Vanigasekara and Harshijit Virendra is now 67 runs for the third wicket. Lackluster game in the morning, but this one is now very well contested, closely contested, hopefully. That's a good shot, but there's a fielder down in the deep and he'll take that catch quite comfortably. Now Virendra is once again going for that reverse sweep, but this time he found the fielder. Now that is the second wicket down for Melbourne Western Warriors. More sort of a switch hit there from the batsman and straight into the hands of the fielder. And now it's 2 down for Melbourne Western Warriors. 81 runs on the board. They need to chase down 189 runs. And Harshijit Virendra, he's gone for 24 of just 13 deliveries. Thanudu Kaushal giving that breakthrough for Super Fashion Northern Warriors. Two down now. They're en route to chase down 189 runs in 20 overs. And it's Lakshan Edirisinghe, the new man in for Melbourne Western Warriors, was impressive with the bat. A consistent performer for Melbourne Western Warriors. Much better from Thanudu Kaushal that time. Very consistent batsman. 25, 25 and 42 for him. Has taken 4 catches in 2 matches, 2 each with Avishka Fernando. A good effort from Thanudu Kaushal there. So that will be the end of the over number 8, and it's 81 for the loss of 2 wickets. Eight overs, 81 runs on the board. And it's Janaka Sampath with the ball in hand. Best figures of 3 for 23. He came to open the batting, didn't really make a telling contribution. But he'll have to do so with the ball, and he's usually pretty economical. One of the key bowlers in Sri Lanka Army team as well. But that's a good shot there. Got the protection down in the deep. Will cut off for just 2 runs there. Vanigasekara is in a really good touch here. He'll be the key for this run chase. Still a long way to go. More than 100 runs needed. Yeah, I like the way he gets about. No big hurry for him.
not afraid to leave a delivery, not afraid to just play defensively. But given the opportunity, if it's pitched up, he's brilliant. That's him, Samitha Wanigasekara. Melbourne Western Warriors going at exactly 10 runs per over at this stage of the game. This is really good from them. This time through the gap, it will run away for a boundary. This is what I mentioned. If it's in the slot, if he's able to get his front foot close to the pitch of the ball, it's a different commodity then. Just through that gap between Deep Extracar and long off. This is really good batting from Wanigasekara. Just 2 runs away from his half century. Much better from Sampath. You know now, Samitha Wanigasekara, anything pitched full outside the off stump will vanish through that gap between Deep Extracar and long off. And this time, there's a man dropped. That was a tough chance. It was a difficult attempt, but he got through with it. He's living dangerously on that one, but well played. Definitely, that's half century will definitely boost up his confidence and of course the confidence of the team as well. 52 runs off just 30 for Melbourne Western Warriors. 9 overs completed. It's 91 for the loss of 2 wickets. Wanigasekara, this is how it all started. There was an element of danger, but he played some glorious shots right from the start. The moment he came in, he was quick to latch onto the short ball. He was precise with his front foot lofting. Yeah, definitely a wonderful half century from the youngster. Came in after the wicket of Avishka Fernando, and so far he's been brilliant. Samitha Wanigasekara, 52 of just 30 delivery to 5 sixes and 3 fours up to his name as well. That last boundary coming off, just popping out of the hands. Yeah, that's big one. That 4th over. Now it looks like Bhanuka Rajapaksa is having some concerns. It came fast, and Bhanuka Rajapaksa made some commendable efforts to get the hold of the ball, but it popped out of his hand. His bowled is 4 overs, Yes. so even if he comes out, no harm. But he's not coming out. That's good. Bhanuka Rajapaksa there. This is what happened. Oh, he should have taken that. Should have taken that. Just hitting that, what we call that pinky finger. What finger? We call it as pinky finger. I didn't know you were doing all those work. That's how we usually call that finger. Pinky. I never knew that. So that's from the left hand, eh? Pinky finger, this one. No, Huh? both hands. Oh, both hands. They show both hands. 9 overs completed. 91 for the loss of 2 wickets at the moment. Don't be misled. My colleague is in the aviation field. Learned chap, this guy. Now, after 10 overs, Superfashion Northern Warriors had made 112 for the loss of 2 wickets. Just So few the- runs behind Melbourne Western Warriors. They lost 2 wickets as well. So they're well
en route, but they need that push from the middle order. And they have just the right guys with the likes of Thisara Pereira and all these guys. So the confidence of Tarindu Kaushal is what is helping him to keep the runs down. People like Kushil Gunasekara, Anurag De Silva will be extremely happy with how this boy is performing in this tournament. I really want him to be confident with his batting too. .97 ball runs needed, 63 balls remaining. That's a good delivery there from Kaushal. It was fast. He's using all his variations here. That is good to see. If they bat for another 3 overs and maintain this rate of scoring, they have Thisara Pereira to come in, and he could change the complexion of the game in a couple of overs. This is much better from Kaushal. He's asking the question. Brilliant over this. The variations are so subtle. Even Vanigasekara, who is confident and seeing the ball well, is in trouble. Take a look at that. Oh, beauty. This is what you can expect from an experienced campaigner, Tarindu Kaushal. This is much better. That is a wonderful over from Tarindu Kaushal to set things back for Melbourne Western Warriors. And after 10 overs, it's 92 for the loss of 2 wickets. ලකුණු 92යි කඩුළු 2යි මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම මේ ලකුණු ලබාගත් ආකාරය ආවිෂ්කෘත ප්‍රාන්දුට සාර්ථක වන්නට හැකියාව ලැබුණේ නැහැ. ලකුණු 12යි පන්දු 9කදී හරිත් විරේන්ද්‍ර ලකුණු 24යි පන්දු 13කදී සමිත වනිගසේර නොදෙවි ක්‍රීඩා කරන විශිෂ්ට ඉනිමල් ලකුණු 52යි පන්දු 33යි ලහිරු ලක්ෂණ ඉදිරිසිංහ එක් ලකුණයි අතිරේක ලකුණු 3ක් සමගින් ලකුණු 92යි කඩුළු 3යි පන්දු 10ක් අවසානයේ ලකුණු 189ක ජයග්‍රහී ඉලක්කයක් තමයි හම්බෙමින් සිටින්නේ මේ කණ්ඩායම. මේ පන්දුවේ මේ සටහනේදී තරිඳු කෞශල් පන්දු 2යි ලකුණු 8කට කඩුල්ලයි. ඒ වගේම හේෂාන් හෙට්ටිආරච්චි ලකුණු 24කට කඩුල්ලයි. මේ දෙදෙනා තමයි මේ දැව්විගියේ කඩලු දෙක දවා ගැනීමට සමත් වුණේ. අනිත් කිසිදු පන්දුවන්නෙක් තාමත් කඩලු දවා ගැනීමට සමත්කම් කිව්වේ නැහැ. තවමත් නායකයා සිකුගේ ප්‍රසන්න පන්දුවීම සඳහා කැඳවා නැහැ. ඔහු විසින් තාමත් පන්දුවීමට පැමිණ නැහැ. මේ තරගයේ ඉනිම් දෙක සංසන්දනාත්මකව බැලු විට අපිට පේන්නේ තරමක් පහතින් මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම යන්නේ. මොකද පන්දු 10ක් අවසන් වෙනට මීට වඩා ලකුණු 20ක් ඉදිරියෙන් තමයි සුපර් ෆැෂන් නදන් වොරියර්ස් කණ්ඩායම සිටියේ. ලකුණු 112ක් වුන් ලබාගෙන තිබුණා. හොඳ ආරම්භයක් වුන්ට ලබා දුන්නා මේ ඔවුන්ගේ ක්‍රීඩකයන්.
විශේෂයෙන්ම සීකුගේ ප්‍රසන්න සමගින් අෂන් රන්දික ඒ ආරම්භයේ තමයි උන් තරමක් ඉදිරියෙන් සිටින්නේ. තවත් ලකුණු 97ක් අවශ්‍යයි. පන්දු 60ක් තිබෙනවා මේ තරගය තුළදී. 9.7යි ලකුණු ලබා ගැනීමට අවශ්‍ය වේගය බවට පත් වී තිබෙන්නේ. මා පැවසුවා විතරයි සීකුගේ ප්‍රසන්න දැන් කැඳවත් තිබෙනවා. නැත්නම් නායකයා පැමිණ තිබෙනවා පන්දු යැවීම සඳහා සහ මාත් සමගින් දැන් සම්බන්ධ වෙනවා යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරපු ඒ වගේම දැන් යුද හමුදා වෙනුවෙන් සේවයේ නියත වෙන ලුතිනන්ට් කර සමන්ත ජයරත්න මෙතුමන් අයබෝන්. උඩ පන්දුවකට අවස්ථාවක් ඒ අතර වාරේ රැක ගැනීමට අවස්ථාවක් නැහැ. ජනක සම්පත් සෑහෙන ලොකු උත්සාහයක් නිරත වුණා. නමුත් රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ආසරෙන් ලකුණු 4ක් ලක්ෂාන් එදිරිසිංහට. තමත හොඳ පහරක්. නමුත් පන්දු රකින්නාට පන්දු රැක ගැනීමට හැකියාවක් ලැබුණා නම් ඊට වඩා පීඩනයක් එල්ල වෙනවා. එවරෙල්ලි මක්සිකුගේ ප්‍රසන්නගෙන් දැවියනවා මෙන්න තුන්වෙන කඩුල්ල. ප්‍රගිත් රඹුකැල්ල විනිසුරුතුමන් එක් වරම විශ්වාසයෙන් යුතුව දැවියාම ලබා දුන්නා යනුව දැන් තුන්වෙනි කඩුල්ල දැවියනවා ලකුණු 96ක්ව තිබියදී පන්දුවර 10යි පන්දු 2යි සාර්ථක ප්‍රතිඵල ලා ගන්නවා නායකයා විසින්. සමන්ත ජයරත්න මෙතුමනි මේ අපි මේ කඩුල්ලේ පුනරූපණය බලා සිටමු. තාමත්ම හොඳ තීරණයක් ප්‍රගිත් රඹුකැල්ල විනිසුරුතුමාගෙන්. ඒ අනුව දැන් දැවියනවා ලක්ෂාන් එදිරිසිංහ පන්දු 7කට මුහුණ දුන්නා ලකුණු 5යි. සිකුගේ ප්‍රසන්නගේ පන්දුවක් හමුවේ කඩුල්ල ආවරණය මුවක් කිරීමේ වරතටයි ඔහු හසු වන්නේ. ලකුණු 96යි කඩලු 3යි මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම සිකුගේ ප්‍රසන්නගේ පැමිණීම දැන් සාර්ථක වී තිබෙන්නේ. ලකුණු ලබා ගනිමින් සිටි සම්බන්ධතාවයක් බිඳීමට සමත් වුණා. දැන් නායකයා පැමිණ තිබෙන්නේ පන්දුවර පහර දීම සඳහා තිසර පෙරේරා. තරඟ 3යි ලකුණු 78යි වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 40යි මේ තරඟාවලිය තුළදී. තවත් ලකුණු 93ක් අවශ්‍යයි. පන්දු 58ක් ඉතිරිව තිබෙනවා. පළමු පන්දුවටම ක්‍රියාත්මකයි. උඩ පන්දුවක්. නමුත් එනම් 6 සීමාව පසු කරන්නට අවස්ථාවක් ලැබුණේ නැහැ. තිසර පෙරේරා නායකයා පැමිණි විගසම නැවත ක්‍රීඩාගාරයට හරවා යාමට සමත් වෙනවා. සීකුගේ ප්‍රසන්න නායකයාගේ නායකයාටයි පන්දුව යොමු වුණේ. විශිෂ්ට පන්දු යැවීමක් සහ පන්දු රැකීමක්. සීකුගේ ප්‍රසන්න තමත් හොඳින් පන්දුව ලබා දුන්නා. තිසර එක් වරම Taman පැමිණි විගසමේ වැනි විශාල පහරකට යෑම මම හිතන්නේ සීකුගේ ප්‍රසන්න තාමත්ම සතුටින් උන් දන්නවා මේ තමයි උන්ට අවශ්‍ය කඩුල්ල බවට පත් වී තිබේ. තිසර පෙරේරාගේ කඩුල්ල දැවියනවා පළමු පන්දුවටම ෂාන් සිල්වා අතර උඩ පන්දුවක් ලබා දෙමින්. ලකුණු 96යි කඩලු 4යි පන්දුවර 10ක් අවසානයේ ලකුණු 92යි කඩලු 2යි. දැන් මේ පන්දුවරේ පන්දු 3ක් පමණයි ක්‍රියාත්මක වුණේ. දැන් හැට්‍රික් පන්දුවක් තිබෙන්නේ සීකුගේ ප්‍රසන්නට. සමන්ත ජයරත්න මෙතුමනි සීකුගේ ප්‍රසන්න කියන්නේ යුද හමුදා කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකෙක්. මොකද හිතෙන්නේ මේ? ඔව් ඇත්තම මම හිතනවා ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩකෙක්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ලබා ගන්න කියලා හැට්‍රික් නේ. අපි මේ අවස්ථාව බලමු. යශෝද මෙන්ඩිස් පැමිණ තිබෙන්නේ දැන් පන්දුවර පහර දීම සඳහා වමත් පිටිකරුවා සහ වේග පන්දු යන ක්‍රීඩකයා මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමෙන් සහ යුද හමුදා කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකෙක්. උඩ පන්දුවක් ඒ සමගමත් සීකුගේ ප්‍රසන්න හැට්‍රික් අවස්ථාවක් සාර්ථක කරගන්නවා මේ තරගාවලියේ පළමු වතාවටයි.
මෙවැනි අවස්ථාවක් උදා වුණේ සිකුගේ ප්‍රසන්න නායකයා පන්දුවර 10කින් පසුයි ඔහු පැමිණෙන්නේ ඒත් සමගින් හැට්‍රික් අවස්ථාවක් සාර්ථක කරගන්නවා. දැන් මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම තරමක් ප්‍රශ්නයකට නතු වෙනවා මේ පීඩනයත් සමගින් මේ පීඩනය ඉදිරියට ගෙනියන්නේ කොහොමද කියන කතාව. නායකයා සාර්ථකයි නායකයාගේ පැමිණීම සහ පන්දුවේම ලකුණු 96යි කඩුළු 5යි. මෙවැනි අවස්ථාවක විශේෂම හැට්‍රික් අවස්ථාවක් තිබෙන අවස්ථාවක මෙවැනි පහරක් එල්ල කිරීම ඉතාමත්ම අසතුටුදායකයි සහ විශිෂ්ට පන්දු රැකීමක් ඒ අවස්ථාවේදී. ඒ පිළිබඳවත් අනිවාර්යෙන් මතක් කරන්නට ඕනේ සිකුගේ ප්‍රසන්න අවස්ථාව ලබා දුන්නා පහරකට පෙළඹෙව්වා. ඒත් සමගින් දැවි යනවා සමිත වනිසේකර ලකුණු 52යි පන්දු 34කට. විශිෂ්ට පන්දුවීමක් නායකයා පැමිණීමත් සමගින් සහ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමට දැඩි පීඩනයක් එල්ල කරන්නට සමත් වෙනවා. දැන් මේ නවක පිතිකරුවා කණ්ඩායම ක්‍රීඩකයා මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ පැතුම් කුමාර පැමිණ තිබෙන්නේ. එතනේ අවසන් වුණු අන්තර් සමාජ ක්‍රිකට් තරඟාවලියේත් මොහු ක්‍රීඩා කරා ලකුණු 96 කඩලු 5යි ලකුණු 93ක් අවශ්‍යයි පන්දු 56කින්. සිකුගේ ප්‍රසන්න තාමත් පන්දු 4යි ඔහු යවුවේ මේ තරඟයේ තුලදී ලකුණු 4කට කඩලු 3යි. අපි බලමු සිකුගේ ප්‍රසන්න මේ අවසන් පන්දුවේදී කොයි වගේ දෙයක් කරාවිද කියා. පන්දුවාරයක් තියුණු උද්දක කැවීමක් සහිතව පන්දුවේම කරන්නේ යශෝද මෙන්ඩිස්ටේට් සමගින් 11 වන පන්දුවාරය අවසන් වෙනවා ලකුණු 96යි කඩුළු 5යි මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම. කතා කරමින් සිටියේ සමන්ත ජයරත්න මෙතුමන් සමගයි. මොකද හිතන්නේ මේ මෙවැනි තරඟාවලියක් සම්බන්ධ කරේ මොන වගේ අරමුණක් සහිතවද අපි මේ පිළිබඳව මුලින්ම දැනගමු. ඇත්තටම මම හිතන්නේ අපි වර්තමාන යුද්ධ හමුදාපතිතුමාට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මෙවැනි තරඟාවලියක් සංවිධානය කිරීම සඳහා අනුමැතිය ලබා දීම පිළිබඳව සහ විශේෂයෙන් එතුමාගේ නායකත්වය යටතේ මෙම තරඟාවලිය අපි පවත්වාගෙන යනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන් මම මතක් කළ යුතුයි යුද හමුදාවේ ක්‍රිකට් කමිටු සභාපතිතුමන් මේජර් ජෙනරල් රුවන් වනිගසේකර සූරියමැතිතුමන් එතුමන්නුත් විශේෂයෙන් මේ සඳහා මූලිකත්වයේගෙන කටයුතු කරා. ඉතින් අපිට පේනවා කොච්චර උණුසුම් තරඟයක්ද කියලා තරඟාවලියක්ද කියලා. ඉතින් ඒ පිළිබඳව නම් කතා කරන්නට දෙයක් නැහැ. දුවාදී දැවියාමකට ආසන්න අවස්ථාවක්. අනිත් එක පළමු තරඟයේම සුපර් ඕවර් එකට ගිය තරඟයක් තිබුණේ. ඉතින් මේ සෑහෙන තරඟකාරී තරඟාවලියක් තමයි ඔයගොල්ලෝ සංවිධානය කරලා තින්නේ. ඇත්තෙම දැන් 8 වෙනි තරඟය අද පැවැත්වෙන්නේ. තරඟ 8 තරඟෙන් තරඟයට හිතා ගන්න බැරි අවස්ථාවන් තමයි නිතරම අපි දකින්න ලැබුණේ. දැනුත් මොහොතකට පෙර එක පන්දු ඕවරෙන් තමයි මම හිතන්නේ මේ තරගය වෙනස් වෙන්නේ. පොඩ වෙනසක් ඇති වුණේ. ඒ වගේම දැන් අපි දැනගන්නට කැමතියි දැන් මේ ජාත්‍යන්තර ක්‍රීඩකයන් සමගින් මේ ක්‍රීඩකයන්ට ලබා දෙන අත්දැකීම් පිළිබඳව. ඒ දකින දේ කොහොමද? ඇත්ත වශයෙන්ම ඉතාමත් විශිෂ්ටයි. මොකද යුද හමුදාවට මෙවැනි අවස්ථාවක් මීට පෙර හිමි වෙලා තිබෙන්නේ නැහැ. තරඟවලදී තමයි අපිට මේ අත්දැකීම ලැබුණේ අපේ ක්‍රීඩකයන්ට. ඉතින් මම හිතනවා මෙවන් තරඟයකදී එකම කණ්ඩායමකට ජාත්‍යන්තර මට්ටමේ ජාතික මට්ටමේ ක්‍රීඩකයන් එකතු වෙලා ක්‍රීඩා කිරීමෙන් අපේ ක්‍රීඩකයන් ලැබෙන අත්දැකීම පළපුරුද්ද මම හිතන්නේ කොහෙද කිනම අවස්ථාවකදී ලැබෙන්නේ නැහැ. ඉතින් මේකට අපි සතුරු වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම දැන් ලකුණු 102යි කඩලු 5යි පන්දු 11යි පන්දු 3ක් අවසන්. තරඟයේ දැන් එහෙම් පිටින්ම කන පිට හරවලා තියෙන සීකුගේ ප්‍රසන්නගේ කඩුළු ත්‍රිත්වයත් සමගින් තරුදු කෞශල් අලංකාර ස්ක්වයර් කට් පහරක් තාමත් හොඳින් හතරේ සීමාව අසලදී පන්දුව රැක් ගන්නවා.
මේ තමයි අවශ්‍ය යුත්තේ තරගයක තරංකාරීත්වය ඇති කිරීම සඳහා මේ හතරේ පහරවල් වැනි පහරවල් නතර කරමින් මේ ලකුණු ආරක්ෂා කර ගැනීම පඳුරකින්නන්ට තිබෙන ලොකු වගකීමක් විශිෂ්ට පඳුරැකීමක් අවස්ථාවේදී හතරේ සීමාවසලදී බැකට් පොයින්ට් කලාපයේදී ලකුණු 104යි කඩුළු 5යි ඊළඟ පන්දුව ස්වීප කවස් කලාපයට ඇදී යන්නේ ලකුණකට කල් වෙලා තිබුණා. ඒ අතරවාරේ අපි දැනගමු දැන් මේ තරඟාවලිය මේ ආකාරයෙන් පැවැත්වෙදී අපි කොහොමද දැන් මේ තරඟාවලිය සිටින ක්‍රීඩකයන් පිළිබඳව නැත්නම් මේ සිටින මාධ්‍යවේදීන් මේ හැමෝම පිළිබඳව කොහොමද තිබෙන සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම වේද පිළිවෙත්? ඇත්තම යුද හමුදාව කියන්නේ මේ විශේෂයෙන් මේ දැන් වර්තමානයේ පවතින කොවිඩ් වසංගතයේ සඳහා ප්‍රධාන වශයෙන් දායකත්වය ලබා දෙන ස්ථානයක්. ඉතින් ඒ හින්දා මම හිතනවා අමුතුවෙන් කිව්ව යුතු නෑ ඇතුළීමේ සිට මේ තරඟේ පවත්වන මේ සෑම අවස්ථාවකම දකින්න ඇති උපරිම ආරක්ෂිත ක්‍රියාමාර්ගය අරගෙන තමයි අපි සියලු දෙනාම කටයුතු කරන්නේ. ඉතින් ඒ හින්දා තමයි මම හිතන්නේ මේ තරඟයේ මෙච්චර දුරට පවත්වාගෙන අපිට යන්න අවස්ථාව. ඒ අතරවාරේ 12 වන පන්දු වාරේ නිමා වෙනවා. අපි මේ පිළිබඳව කතා කරමු. ලකුණු 106යි කඩලු 5යි පන්දු වාර 12ක් අවසානයේ මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම. ලකුණු 106යි කඩලු 5යි පන්දු වාර 12ක් අවසානයේ දැන් සීකුගේ ප්‍රසන්න නැවත පැමිණ තිබෙන්නේ පන්දුවම සඳහා. එන වැරෙන් පහරක් කෙල කරන අපූල් කිරීම විශිෂ්ට පන්දු රැකීමක් නැවතත් හතරේ සීමාවසලදී මෙන්න දුවදී දැවියාමකට අවස්ථාවක් තිබෙනවා. එය සාර්ථක කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. විශිෂ්ට පන්දු රැකීමක් අවස්ථාවේදී ස්ක්වැලික් කලාපයේ පන්දු රැකීමෙන් සිටි ක්‍රීඩකයා විශිෂ්ට පන්දු රැකීමක් ෂෙහාන් තමයි මම හිතන්නේ සිටින්නේ. මෙන්න ඉදිරියට පැන පහරක් කෙල කරනවා. ආයන ලකුණු 6ක්. ඕන් ඩ්‍රයිව් පහර පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙන ස්ථානගත කරා ලොංග් ඔන් කලාපය හරහා ලකුණු 6යි. දැන් යශෝද මෙන්ඩිස් නැවතත් ක්‍රියාත්මකයි. මේ තමයි 2020 ක්‍රිකට් ක්‍රීඩාවේ අපූර්ව දැන් තරගය කන පිට පෙරලි තිබුණා සිකුගේ ප්‍රසන්නගේ පෙර පන්දු වාරයේදී. නමුත් දැන් මේ පන්දු වාරයේදී යශෝද මෙන්ඩිස් සිකුගේ ප්‍රසන්නට ඉදිරියට පැනමින් පහරවල් එල්ල කරමින් දැන් තරගයේ කන පිට පෙරලන්නට ඔහු උත්සාහ කරනවා. අපි කතා කරමින් සිටියේ සෞඛ්‍ය ක්‍රමවේද සහ පිළිවෙත් පිළිබඳව. ඉතින් මම කිව්ව ආකාරයෙන් මම හිතනවා ඔබ දකින්න ඇති අපි උපරිම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය කරමින් තමයි තරඟාවලිය පැවැත්වෙන්නේ. ඉතින් හෙට විවේක දිනයක්. ඉතින් නැවත අපි තරඟාවලිය ආරම්භ කරන්න මේ බලාපොරොත්තු වෙන කටයුතු කරනවා. ඉතින් මේ තරඟාවලිය ආරම්භ කරනකොට අපි හිතනවා මීට වඩා අපි හැම දෙයක් ගැන මේ සිකුගේ ප්‍රසන්න කඩලු ට්‍රිත්වේ ලබාගත් ආකාරය මේ පළමු කඩුල්ල සහ දෙවෙනි කඩුල්ල වටිනාම කඩුල්ලත් තිසර පෙරේරාගේ කඩුල්ල විශිෂ්ට උඩ පන්දුවක් රැග්ගත්තා හතර සීමාව අසලේදී. ඉන්පසුව අවසන් කඩුල්ල මේ නම් අනවශ්‍ය පහරක් කඩු ට්‍රිත්වයක් ලබා ගන්නට තිබීදී ගැසූ පහර අනිත් කඩුලත් දැවි යනවා. හොඳ පන්දුවක් දඟ කැවීමක් සහිත පන්දුව පිත්තේ පිටතග්‍රයේ දැවට අතරතුර එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා යශෝද මෙන්ඩිස් සමගින් පැතුම් කුමාර. ඒ වගේම දැන් අපි දන්නවා මේ ජාතික තලයේ ක්‍රීඩකින් 4 දිනකින් යුද හමුදා කණ්ඩායම සතුව සිටිනවා. මේ ක්‍රීඩකයන් කොහොමද යොදාගන්නේ යුද හමුදා ක්‍රිකට් කණ්ඩායමේ සංවර්ධනය සඳහා? නෑ ඇත්තටම මේ ක්‍රීඩා කරනවා කියන එකත් ක්‍රිකට් අපේ යුද හමුදා ක්‍රිකට් කණ්ඩායමට ලොකු හයියක් නැත්නම් ශක්තියක්. ඒ ශක්තිය හරහා ඔවුන්ගේ තියෙන පළපුරුද්ද ඒ වගේම මේ තියෙන දැනුම හැම දෙයක්ම මම හිතනවා අපිට බෙදා හදාගෙන කටයුතු කරන්න පුළුවන් කියලා. මම හිතනවා ඒක තමයි අපේ ප්‍රධාන බලාපොරොත්තුව. ඒක මේ වෙනකොටත් ක්‍රීඩකයන්ට මේ තරඟාවලියේ තියෙන තියුණු භාවය දැක්කම හිතන්න පුළුවන් මේ වෙනකොටත් ක්‍රීඩකයෝ ඒක මම හිතන්නේ අවශ්‍ය දේ ලබාගෙන තියෙන්නේ කියලා ක්‍රීඩකයන්ගේ. ඊට වඩා මේ විශිෂ්ට දෙයක් තමයි මේ අවස්ථාවේදී අපිට තව ලැබිලා තින්නේ ජාතික මට්ටමේ ක්‍රීඩකයෝ ශ්‍රී ලංකා මේ කණ්ඩායම ඒ අතරවාරේ පන්දු වාර 13ක් අවසන් ලකුණු 118යි කඩලු 5යි මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම.
ලකුණු 118යි කඩුළු 5යි පන්දු වර 13ක් අවසානයේ තවත් ලකුණු 71ක් අවශ්‍යයි පන්දු 42කින් තරඟකාරීත්වයෙන් යුතු තරඟයක්. පළමු පන්දුවම ස්ක්වයර් එක කලාපයට පන්දු ස්ථානගත කරන එක ලකුණක් ලබා ගන්නවා. සමත ජයරත්න මෙතුමන් සමග තමයි කතා බහ කරමින් සිටියේ. ඉතින් මේ දැන් අපි දන්නවා යුද හමුදා කණ්ඩායමට අලුතෙන් ක්‍රීඩකයෝ බොහොමයක් බඳවාගෙන ඉඳනවා. කියන්නේ නවක ක්‍රීඩකින් බොහොමයක් සිටිනවා. ඉතින් මේ ක්‍රීඩකින්ට කොහොමද ලැබිලා තියෙන පහසුකම් මොනවද? උන්ගේ අධ්‍යාපන වෙනුවෙන් මොනවද සැලසලා තියෙන්නේ යුද හමුදාව තුළදී? කොයි වගේ දේවල්ද හැදිලා තියෙන්නේ? මූලික වශයෙන් ක්‍රිකට් ක්‍රීඩාව වෙන් ඉදිරියට යන්න මම හිතන්නේ හැම රෙජිමෙන්තුවකටම වගේ මේ වෙනකොට නවක ක්‍රීඩකයන් බඳවාගෙන තියෙනවා. ඉතින් එහෙම ඒ රෙජිමෙන්තු මට්ටමින් තාමත් විශාල කැපකිරීමක් කරන මේ ක්‍රීඩකයන් වෙනුවෙන් ඒක තමන් ඔවුන්ගේ ක්‍රීඩාව දියුණු කරගන්න. ඒ වගේම මම මේ අවස්ථාව මතක් කළ යුතුයි බ්‍රිගේඩියර් ශිරාන් අබේසේකර මේ අතර වාරේ නිපන්දුවක් සටහන් කරනවා විනිසුරුතුමන් සහ ෆ්‍රී හිට් අවස්ථාවක් ලැබෙන නිදහස් පහරකට අවස්ථාවක් ලැබෙනවා විමසීමක් කරනවා ජනක සම්පත් විනිසුරුතුමන්ගෙන් මම හිතන්නේ මේ නම් තරම් සිදුවිත දෙයක් නෙවෙයි විනිසුරුතුමන් ගේ තීරණය තමයි අපි ක්‍රිකට් ක්‍රීඩාවේදී මේ ක්‍රීඩා පිටේදී අපි අනිවාර්යයෙන්ම දකින දේ තමයි විනය රැකගැනීමේදී මේ විනිසුරුතුමන් ලබා දෙන තීරණය තමයි අපි ලබා දෙන අවසන් තීරණය වශයෙන් පිළිගන්නට වන්නේ. ඒ ප්‍රශ්නයට නැගීමේ තරම් හොඳ කරුණක් නෙවෙයි ක්‍රීඩා පිටිය තුළදී මෙන්න නිදහස් පහරකට අවස්ථාවක් පෙන්වු කරනවා ගාමිණී දිසානායක විනිසුරුතුමන්. ලකුණු 121යි කඩලු 5යි පන්දු වර 13ක් පන්දුවයි. ලකුණු 68ක් අවශ්‍යයි පන්දු 41කින්. ජනක සම්පත්ගේ දෙවන පන්දු වාරයේ දෙවන පන්දුවේ තුළදී මේ නිපන්දුව සටහන් වන්නේ. දසුන් ශානක ඔහුගේ පන්දු රකිමින් සිටි ස්ථානයෙන් කැඳවනවා පොයින්ට් කලාපයෙන් තමයි දසුන් ශානක රඳවන්නේ. පොයින්ට් කලාපයේ ගලි කලාපයේ සහ ෂෝට් තර්ඩ්මෑන් කලාපයේ නිදහස් පහරෙන් තරම් සාර්ථක ප්‍රතිඵලයක් අත් කරගන්නට හැකියාවක් තිබුණේ නැහැ. නමුත් දුර්වල පන්දු රැකීම හස්සේ ලකුණු 4ක් එකතු කරගන්නවා. මේ නම් සිදුවිත දෙයක් නෙවෙයි. මෙවැනි තරඟකාරී තරඟයකින් යුතු තරඟයක. මොකද මේ තීරණයේ දෝලණය වෙමින් තිබෙන තරඟයක් බවට පත් වී තිබුණේ. නිදහස් පහර තමයි හොඳ පන්දුවක් ලබා දෙනවා. නමුත් ඒ පන්දුවෙන් ලකුණකට නවත්තන්නට තිබුණු පන්දුවක් ලකුණු 4ක් ලබා දෙනවා පන්දු රකින්නා විසින්. මේ සිදුවිතු නැහැ. මේ තමයි අපි අර පෙර සඳහන් කර ඔබතුමත් සමග කතා කරේ අත්දැකීම් බෙදා හදා ගැනීම මේ ක්‍රීඩකින් සමග සිටීදී විය යුතුයි. ඇත්තෙන්ම අපි මොකද අපි දැක්කා මීට පෙර තරඟවලදී ජාතික තලයේ ක්‍රීඩකයන් කොතරම් දක්ෂ ලෙස පන්දු රැකීම කරාද කියන එක. ඉතින් මේ ක්‍රිකට් විශේෂයෙන් 2020 ක්‍රිකට් වල පන්දු රැකීම, පන්දු යැවීම, ඒ වගේම පන්දුවට පහර දීම මේ තුන් ඉරියව්වෙන්ම දක්ෂ වෙන්න ඕනේ ක්‍රීඩකයෙක් ඉදිරියට යන්න. ඒ වගේම දැනගන්නට කැමති දැන් යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම මේ සිටින ක්‍රීඩා සංගම් එකතු වෙලා මම හිතන්නේ දැන් රට පුරා යනවා මේ ක්‍රීඩකින් සොයාගෙන. මේ කොහොමද මේ කටයුත්ත වෙන්නේ? ඇත්තටම යුද හමුදාව කියන්නේ සියලු දෙනා දන්නා වගේ ඉතාමත් ප්‍රබල සංවිධානයක්. ඉතින් ඒකේ හැම රෙජිමෙන්ට් වශයෙන් ගත්තත් රෙජිමෙන්ට් අතර තියෙන තරංගයේ වඩාත් මේ තියුණු තරංගයක් තියෙන නිතරම. ඉතින් සියලු දෙනාම බලන්නේ ජයග්‍රහණය කරන්නේ. ඉතින් ඒකේ අවසන් ප්‍රතිඵලය තමයි යුද හමුදා කණ්ඩායමට හොඳ ක්‍රීඩකයන් බොහොමයක් එකතු වෙන එක. ඉතින් මම හිතනවා හැම දෙනාටම අවස්ථාව ලබා දීලා තියෙනවා හොඳ ක්‍රීඩකයන් සොයාගෙන හොඳ ක්‍රීඩා තරගයක් සියලු දෙනාටම නරඹන්න අවස්ථාව ලබා දීම. නැවතත් ඒ අතර වාරේ එක්ස්ට්‍රා කවර් කලාපයට පහරක් එල්ල කරනවා. ශාන්ද්‍රාන්තික වේගයෙන් පැමිණ 4 සීමාස්වලදී පන්දුව රැගෙන බාර කරද්දී ලකුණු දෙකකට පැතිමාරු කරගත්තා. ලකුණු 129 මුල් ලකුණු සංඛ්‍යාව පන්දු වාර 6 එක් පන්දුවක් තුළදී තවත් ලකුණු 60ක් අවශ්‍යයි මේ තරගයේ ජයග්‍රහණය කිරීමට නම් ජනක සම්පත්ගේ අවසන් පන්දුව දුර්වල පන්දුවක් පායනේ නිවත යන පන්දුව වේගයෙන් ඇදෙනවා 4 සීමාව කරා ලකුණු 5ක්ද ලකුණු 5ක් විනිසුරුතුමන් වයිට් පන්දුවක් සටහන් කරා ගාමිණී සනායක විනිසුරුතුමන් එත් සමගින් පන්දුව 4 සීමාව කරා ඇදී ආවා. දැන් ලකුණු 5ක් ලැබෙනවා. මේ ලකුණු 5 මෙල්බන් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායමේ ලකුණු සටහන ශක්තිමත් කරනවා සහ ඔවුන් තුල නැගී තිබුණු පීඩනය ඔවුන්ගෙන් ඉවත් කර දැමුවා. මේ තමයි සිදු නොවිය යුතු කාරණාව. දැන් තරගය මේ ආකාරයෙන් ගමන් කිරීමේදී ජනක සම්පත්ගේ මේ පන්දුවරේ තරම් සාර්ථක පන්දුවරයක් බවටපත් වුණේ නැහැ. පන්දුවර 1යි පන්දු 5ක් තවත් එක් පන්දුවක් ඉතිරි මේ පන්දුවරේ තුලදී එයින්ට ලකුණු 26ක්. ලකුණු 134යි කඩලු 5යි ලකුණු 189ක ජයග්‍රහී ඉලක්කය තමයි හඹායමින් සිටින්නේ. හරවා පහරක් කෙල කරන්නේ බෑක්වර්ඩ් ස්ක්වයර් එක කලාපයට. එක් ලකුණකට කල් වේලා තිබුණා. ඒත් සමගින්
14 වන පන්දුවාරය අවසන් වෙන්නේ. ලකුණු 135යි කඩුළු 5යි පන්දුවාර 14ක් අවසානයේ. මේ දැන් කෙමෙන් මේල්බර්න් වෙස්ටර්න් වොරියර්ස් කණ්ඩායම මේ අර තරගකාරීත්වය ඇති කරගෙන ළඟටම එන තත්ත්වයක් තමයි තිබෙන්නේ සුපර් පැෂන් නදන් වොරියර්ස් කණ්ඩායමට. මේ පීඩනය තමයි දැන් මේ එකතු කරගෙන යන්නේ සහ ඔවුන් විසින් ඔවුන්ගේ පන්දු යමින් මේ පීඩනය නැති කරගත්තා. මේ තරගකාරීත්වය දැන් මේ ආකාරයට ඇතිලා තිබෙනවා. තවත් ලකුණු 54ක් අවශ්‍යයි. පන්දුවර 6යි. පන්දුවාරයකට ලකුණු 9ක් තමයි අවශ්‍ය වේගය බවට පත් වෙලා තිබෙන්නේ. අපි කතා කරමින් සිටියේ සමන්ත ජයරත්න මෙතුමන් සමගින් ඔබ යුද හමුදා කණ්ඩායමේ ක්‍රිකට් ක්‍රීඩා කළා. කොයි කාලෙද ක්‍රීඩා කළේ? ඇතරම 99 2000 වර්ෂවලදී මම ක්‍රීඩා කරා. ඒ වගේම ඒවකට තිබ්බේදී රාජකාරී වාතාවරණය මත මම හිතන්නේ අපිට එක දිගට ක්‍රීඩා කිරීමේ හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ වෙතත් ඒ වකවානුවයි මේ වකවානුව අතර ගන්නකොට අපිට සතුරු වෙන්න පුළුවන් මේ ක්‍රීඩකයන්ට හැම අතින්ම පහසුකම් අතින් ඉතාමත් ඉහළ මට්ටමේ පහසුකම් ලබා දීලා තියෙනවා යුද හමුදා ක්‍රිකට් කමිටුව වෙතින්. ඉතින් ඒකට විශේෂයෙන් අපි ආඩම්බර වෙන්න ඕනේ. විශේෂයෙන් මම මතක් කරා බ්‍රිගේඩියර් ශ්‍රීරණ අබේසේකර ජේෂ්ඨ නිලධාරීතුමත් විශාල කැපවීමක් කරා. දැන් වර්තමාන ක්‍රිකට් කමිටු ලේකම් ඇතුළු කනල් ඩයස් ඇතුළු සියලු දෙනාම මේකට විශාල කැපකිරීමක් කරනවා ක්‍රීඩකයන්ගේ පහසුකම් නන්වලා ක්‍රීඩකයන්ගේ ක්‍රීඩා මට්ටම ඉහළ මට්ටමට ගන්න. සහ දැන් ඔබතුමන් දකින විදිහට ඔබ 1999 2000 වර්ෂවල ක්‍රීඩා කරේ දැන් සිටින මේ යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම පිළිබඳව දක්නට කොයිතරම් වෙනසක් තිබෙනවද යුද හමුදා කණ්ඩායමේ කොයි වගේද තියෙන්නේ එදා සහ අද බලනකොට? නෑ ඇත්තෙන්ම සතුටුයි. අපි එදා ක්‍රිකට් කරපු ක්‍රිකට් ගැන දැනගත්ත විදිහේ අද ක්‍රිකට් ගැන මේ ක්‍රීඩකයන් ශ්‍රී ලංකන් විදිහේ බැලුවාම ඉතාමත් ඉහළ මට්ටමේ ක්‍රීඩකයෝ ඉන්නවා. ඉතින් විශේෂයෙන් අපි සඳහන් කළ යුතුයි දැන් ගත්තත් අජන්ත බින්දිස් වැනි ක්‍රීඩකයන් අපිත් අසේල ගුණරත්න වැනි ක්‍රීඩකයන් අපි මේ ප්‍රසන්න සීකුය ප්‍රසන්න මේ කට්ටිය මේ සියලු දෙනාම අපිත් සමග දීර්ඝ කාලයක් ක්‍රීඩා කරන ක්‍රීඩකයන්. ඉතින් ඇත්තටම ඒ හරහා බොහෝ ක්‍රීඩකයන් දැන් තමන්ගේ කුසලතා නංවගෙන ඒ මට්ටමේ ජාතික මට්ටමට යන්න පුළුවන් මට්ටමේ ඉන්නවා. ඉතින් බොහොම සතුටුයි. යාත්‍රාවාරයේ හිසට ඉහළින් පන්දුව ගමන් කරපු නිසා වයිට් පන්දුව සටහන් කරා ප්‍රගීත් රඹුක්වැල මිනිසුතුමන්. අතරයි තවත් අතිරේක ලකුණක් එකතු කරනවා. දසුන් චානක පන්දුවෙමින් සිටින්නේ ඔහුගේ දෙවන පන්දුවාරය. පළමු පන්දුවාරයට ඔහුට එරෙහිව ලකුණු 22ක් ලබා ගත්තා. ඉන්පසුව නැවතත් මේ කැඳවා තිබෙන්නේ සෑහෙන වේලාවකට පසුව. අවශ්‍ය ලකුණු වේගය තවමත් 9කට ආසන්න තත්ත්වයේ තිබෙන්නේ. දැන් ලබාගෙන යන ලකුණු වේගයත් 9.56. එවුන් අවශ්‍ය දල ලකුණු වේගය රඳා පවත්වාගෙනමයි යන්නේ. බලමු දසුන් චානක කොයි ආකාරයෙන් මේ කටයුත්ත සිදු කරාවිද කියලා. පිටින්ෙන් තරමක් ඉවත පන්දුව පැමිණෙන්නේ. එක් ලකුණක් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයට පන්දුව වැදී යන අතර. ඒ වගේම සමත් ජයරත්න මෙතුමනි මම දැනගන්න කැමතියි දැන් මේ තරඟාවලිය මේ ආකාරයෙන් සජීවගෙන යන batsman.com ඔබ හිතන්නේ මොකද්ද ඒ කටයුතු පිළිබඳව? නෑ මම කොහොමත් විශේෂ ස්තුතිය ප්‍රකාශ කරන්න බලන් හිටියේ. මම හිතනවා මේ සජීව විකාශනයක් ලබා දීමම ඇති. මම හිතන ක්‍රීඩකයන්ගේ තමන්ගේ අඩුපාඩු දුර්වලතා මගහරව ගන්න. ඒ වගේම මම හිතන්නේ පළවෙනි වතාව හමුදා ක්‍රිකට් ක්‍රීඩකයන්ට මෙවැනි තරඟාවලියක් ලබා දීමත් ඒ වගේම මෙව තරඟාවලියක් සජීවව විකාශනය වීමත්. ඉතින් මේ හැම දෙයකින්ම වෙන්නේ ක්‍රීඩකයන්ගේ තියෙන දක්ෂතා එලි දැක්වීම සහ සමාජය සහ ක්‍රිකට් බලන කට්ටිය ක්‍රිකට් කැමති කට්ටිය මේක බලලා මේ ක්‍රීඩකයෝ මෙහෙම යුද හමුදාවේ ඉන්නවා කියන එක සමහරවිට දන්නේ නැතුව ඇති. නමුත් මේ හරහා ඒක දැනගන්න ඒ වගේම විශේෂ ස්තුති ප්‍රකාශ කරන්න මේ තරඟාවලියක් මම හිතන්නේ කිසියෙත්ම කරගන්න බෑ අපිට අනුග්‍රහක බවතුන් නැත්තම්. ඔව් එයාත් මතක් කරන්න ඕනේ. අපි ඒ මතක් කරමු අනිවාර්යයෙන්. මීඩියගට් කලාපයට පන්දු ස්ථානගත කරමින් තාමත් හොඳ ස්ථානගත කිරීමක් එවරනම් පන්දු රකින්න දෙදෙනෙක් අතර මැද්දට පන්දු ස්ථානගත කරා සහ තමත් වේගයෙන් කඩළු අතර දුවමින් ලකුණු දෙකක් ලබා ගත්තා. ඒ ලකුණු දෙකත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු
140 බවට පත් වෙනවා. තවත් ලකුණු 49ක් අවශ්‍යයි පන්දු වාර 3යි. එක් පන්දුව නැත්නම් පන්දු 31ක් ඉතිරි තියෙන අපි ස්තුතිවන්ත වෙනවා ඔබතුමන්ට අපත් සමගින් සම්බන්ධ වෙමින් මේ කටයුත්ත කතා බහ කරන්නට එකතු වුණාට සහ මේ මෙවැනි තරඟාවලියක් සංවිධානය කරමින් මෙවැනි කාලවකවානුවකදී ක්‍රිකට් නැති කාලවකවානුවකදී අපත් සමගින් මේ ක්‍රිකට් ක්‍රීඩාවට ලබා දුන්න සහයෝගය පිළිබඳව ඒ අතරවාරයේ පන්දුවාරය 15ක් අවසන් ලකුණු 146 කඩලු 5යි මෙතෙන් පටන් නැවතත් අපි මයික්‍රොෆෝනේ බාර දෙනවා හරිත පෙරේරාට සහ ඖෂධ හට Thank you, Suneth. Heshan Hettiarachchi with the ball in hand. Bowling his third over, picked up 1 wicket for 24. Picked up the early wicket of Avishka Fernando for just 12 runs. Opened up the gates for this Melbourne Western Warriors batting lineup. The middle order exposed. But now the game is on. The second match of this day number 4. Melbourne Western Warriors need 49 runs. And to do that, they only have 5 more overs remaining. It is very gettable. But the firepower of Thisara Pereira is back in the pavilion. Sikuge Prasanna is once again brilliant with the ball, picking up a hat-trick. Has now opened up the gates. Now this is, remember, this is a must-win game for Super Fashion Northern Warriors. So if they can pull it out, this will be turning into a wonderful tournament here at Sri Lanka Army Ordnance Corps Cricket Grounds in Dombagoda. See, these two have got the start they needed. I know you need quick runs, but you need to be very, very sensible in how you look to accelerate. That's a good shot there, but got the protection down in the deep. Good field placements from Sikuge Prasanna as well. And now the bowlers, they're bowling according to the field. That's the important thing when it comes to defending runs. Mendis bowled very well, economically and successfully. And Pathum Kumara, they speak very highly of his ability to innovate and score runs. That's up in there. There's a chance down in the deep, and Sikuge Prasanna takes the catch quite comfortably. You can never take him out of the equation here. When it comes to Super Fashion Northern Warriors, he was brilliant with the bat, with the ball, picked up a hat-trick, and now in the field taking those crucial catches. The batsman going down the pitch, and almost a very good delivery from the bowler Hettiarachchi to pick up his second wicket. And Yashoda Mendis, he's gone for 16 of 13 deliveries, and now it's 6 down for Melbourne Western Warriors.
Should not lose any more wickets. That's over the head of field. Oh, what a wonderful catch. Is it or dropped? For a moment, we all thought that it carried to the fielder. That was Ashan. But a very good effort. It almost carried to him. But in that very last moment, just popping out of his hands. But a good effort, very good effort. Yeah, it was dipping on him. So Pathum Kumara has survived. Much better, a very good over from Hettiarachchi. More importantly, a wicket coming in that over. So 16 overs completed. And Melbourne Western Warriors now 145 runs for the loss of 6 wickets. This is the time that Melbourne Western Warriors would have dearly loved to have their captain Thisara Pereira. He would have just changed the complexion of this game in a couple of overs. It wasn't to be. He was dismissed by Sikoge Prasanna, the captain on field. First ball. Dasun Shanaka with the ball. Whipped away there. Towards mid-wicket region. Oh, got to hurry. Kumara just trying to work it towards... Everything is fast forward now. Not getting his placement right there. Kumara. Excellent weather. Good light. Now that's a good shot, but there's a fielder. Once again, failing to bisect that gap. This time going straight to long on fielder. Yes, the weather has been really good. It was just that day one, the match was interrupted. The second match was interrupted due to bad light. But from there onwards, we had perfect weather here at Dombagoda. The lights were always... good, and we had no interruptions whatsoever. The experience of Dasun Shanaka. It's bowling a tight over. Ashan Randika is in line to be considered for the Player of the Match award for his highest score. He's scored 57 runs. The top scorer for Super Fashion Northern Warriors up front. He was brilliant. Mahesh Dekshana, not renowned for his batting, but was impressive with the ball in hand. A product of St. Benedict's College. Was a key member of that first 11 team with his mystery balls. This is a different proposition altogether. This is what these youngsters are supposed to learn. Cleverly disguised slower deliveries from Dasun Shanaka. Now the required run rate almost 12.5 runs per over. So that Pathum Kumara will now have to take majority of the strike from here onwards. He's not the type to hit the big boundaries. He's the one to sort of rotate the strike and keep moving, run between wickets. Similar build to Samitha Vanigasekara, but Vanigasekara is a voracious hitter. But probably he's the better mover between wickets. Vanigasekara usually helps the bowling side with a few dot balls too. Once again, will be just a single
That is a good over from Dasun Shanaka. He was taken on for cleaners in his previous overs, but came back strongly against Pathum Kumara and Mahesh Theekshana. So 17 overs completed. Melbourne Western Warriors 150 on the board for them for the loss of 6 wickets. Provided they bat the next 3 overs, probably they'll get another 25 runs maximum. Not enough. That's the required run rate now, almost 13 runs per over. So that tells you a story. You need a few shots from Pathum Kumara. That is through the gap once again, but there's a fielder down in the deep. Just a single taken. Mahesh Theekshana will now have to get some quick runs, or at least try to get some quick runs on the board. You never know, just a wild swing might get you 6 runs. And that is exactly what he did, but straight into the hands of the fielder. This is really good. Tarun Kaushal at the boundary line, making no mistake. Mahesh Theekshana, well, he had no choice but to go for the big shot, and he pays for it. He fed the batsman with a pitched up delivery. He had to go the full distance. Well judged catch. Good to keep his balance. That's good thinking. Out for 2, Mahesh Theekshana. Just to remind you that there will be no play tomorrow. A break in the last 2 days of the preliminary stage on Saturday and Sunday scheduled. Is for 4 continuous days. These people played matches continuously for 4 days, and it's Dhammika Prasad with the bat. And not only players, but of course all the crew here as well, working tirelessly for 4 days. All the supporting staff for these teams, the staff of this ground. Don't discount Dhammika Prasad. On his day, he's a match winner with the bat. .37 runs needed, 15 deliveries remaining, and he's up against Janaka Sampath, who just picked up his first wicket for this match, but was brilliant throughout this tournament for Super Fashion Northern Warriors. Picked up wickets in crucial moments. The mere formality of completing the required overs. Dhammika Prasad will take a single and will give the strike. But he will keep the strike to the next over, as it was the last ball for that over, and 18 overs completed. It's 153 runs on the board, just 36 runs away for the victory.
So Siku Prasanna doing all the right things, winning the toss, scoring runs, picking up a hat-trick of wickets, holding on to a catch. Oh, that was a very tough chance. Probably out of his reach, but a very good effort inside the 30-yard circle. That was Bhanuka Rajapaksha. Yeah, match referee Ajit Vasanta will probably go in favour of Siku Prasanna. That's up in there once again. There's a fielder under the ball and he takes it quite comfortably, and Siku Prasanna once again taking his second catch. Just consolidating his position in the mind of our match referee. But that's the 8th wicket down, 154 runs. Look at this, a wild swing from the batsman, taking that leading edge, and a good catch from the skipper, Siku Prasanna. And it's a big wicket. Pathum Kumara played well for his 31 runs. But Dasun Shanaka taking a major breakthrough for Super Fashion Northern Warriors. Gan Chandrabose is the new man in for Melbourne Western Warriors. That's up in there once again, but it's gone the distance. Dhammika Prasad opening up his account with a huge 6. Dasun Shanaka just dropping it a bit short, and Dhammika Prasad with his swing of the bat coming in very quickly. And over the head of a fielder. On his day, he could be a match winner. I told you that. Definitely. We'll see how things will turn up for Dhammika Prasad. Was not much successful with the ball. It's a long, long story. That's a good shot once again. It will run away for yet another 6. Now, this is exactly what Melbourne Western Warriors would expect from Dhammika Prasad. And he's enjoying out there in the middle. I said everything is fast forward in the last 5 overs. I'll tell you, Dasun Shanaka will bowl an express delivery next. 2 slow deliveries. Dhammika Prasad has redeemed himself. Definitely. But he's got a job to do. 23 more runs needed. 8 deliveries remaining. Can he take Melbourne Western Warriors home with the bat? They're going for that second run. Good run in between the wickets. They'll come home comfortably there. Dhammika Prasad. How did he manage to place that ball between 3 fielders on the onside? Dhammika Prasad. Confidence boosting upon him at the moment. 2 sixes and taking 2 runs. This is really good for Melbourne Western Warriors. Dasun Shanaka bowling his last over. Went for 47 runs so far. Picked up 1 wicket as well. 7 bowlers, and the captain has a couple more remaining. It's a short pitch delivery and wide signal by the umpire. Pragit Rambukwella there. Yeah, well over the head of Dhammika Prasad. I know he won't pitch it up anymore. Dasun Shanaka. They'll have plenty to talk about. Clubmates they are. Quick single taken there from Dhammika Prasad, and he'll keep the strike for the last over. 19 overs completed, and Melbourne Western Warriors will need 19 more runs from 6 deliveries. Can they do that? We'll wait for the next over.
If Dhammika Prasad can get a couple of boundaries, sneak through, he's taken the helmet off. This is going to be interesting. Janaka Sampath will bowl this last over. He was brilliant with the ball, but now Dhammika Prasad has struck already 2 sixes in the previous over. Will now try to get that 19 runs. And he's up against Janaka Sampath. This is going to be a very interesting battle. Can Dhammika Prasad redeem himself? Oh, hitting that shoulder. That's the second time that we saw a player getting hit onto his shoulder. Thus it was Dinesh Chandimal today in the earlier match and that time. Oh, he's a strong man. All right then, 5 more deliveries. There's a fielder. Will be just a single there, coming back for the second run. Good run in between the wickets. And it is gone. Sacrificing himself, Chandra Bose, because he had to get Prasad on strike. Dhammika Prasad was quick, but it was Chandra Bose who was running to that danger end. Second batsman dismissed without scoring, without facing a delivery. Run out in this match. Prasanna was the thrower, and good work from Janaka Sampath. He was not even in the frame. Easy decision for the umpire. So Gayan Chandra Bose is gone without facing a delivery. Run out, and it's 171 runs for the loss of 8 wickets. Wide signal by the umpire. 9 wickets down at the moment. 171 runs. 4 balls, 18 runs. Okay, it's curtains. Dhammika Prasad. But he did his best right from the last over. It's always the case when you have 100 more than 185 runs to get. You need that support from your middle order, but that was lacking from Melbourne Western Warriors today. Oh, he's still running well. Well done, Prasad. Excellent running once again. He's a fit man, Dhammika Prasad. Then this is Shian De Silva. He's already taken 2 catches. Ravindu Tilakaratne is the last man in. But this was Dhammika Prasad. Look at that running. Look at that running. Ah, wonderful. Good to see. Dhammika Prasad running in. That is down the ground. Will not be a single. Yeah, will be just a single there. Will not take 2 runs. And they still managed to get 175, which is a spirited reply. It was a tough ask getting 189. All right, Ravindu Tilakaratne. Last ball of the match. 14 runs to get. Never mind about that. That's down the ground. Or is it off the edge and taken? And Melbourne Western Warriors all out for 175 runs in their 20 overs. Ravindu Tilakaratne being dismissed as the last man off the edge. An easy catch towards that point region. This is what happened. Coming off that leading edge and an easy catch to wrap things up. A good win for Super Fashion Northern Warriors. They'll take this as a huge confidence booster, and this will take them to higher position in the points table as well.
This was a must-win game for them, and Dasun Shanaka, Sikuge Prasanna especially, in all three departments did well. Ravindu Tilakaratne is gone for duck his first ball of the bowling of Janaka Sampath. But a very good win for Super Fashion Northern Warriors. They needed this win badly. Those men in front, Tarandu Kaushal, Dasun Shanaka, Janaka Sampath with the ball today was impressive. And look at that, the captain is a happy man. So Super Fashion Northern Warriors they win this match by 13 runs. Sikuge Prasanna did well with the bat. Scored 35 runs. Came in as number 3 batsman for Super Fashion Northern Warriors. Scored 35 runs off just 29 deliveries and took 2 catches in the outfield as well. And more importantly, took a hat-trick. And in courtesy of all those wonderful performances, Super Fashion Northern Warriors been able to win this match by 30 runs against the strong Melbourne Western Warriors side. Thisara Pereira. That middle order collapse probably made things harder for Melbourne Western Warriors. Now having a look at the batting performance, Wanigasekara came in with a wonderful half century, 52 runs off just 34, and Harshijit Virendra at that point the run chase was looking more simpler for Melbourne Western Warriors with Harshijit Virendra scoring 24 runs. But after that, Sikuge Prasanna came in with the ball, picked up 3 consecutive wickets, a hat-trick for Sikuge Prasanna, and took the team to this wonderful win against Melbourne Western Warriors and helped in restricting Melbourne Western Warriors for just 175 runs in their 20 overs. And in terms of bowling, Sikuge Prasanna 2 overs, 3 wickets for just 16 runs, a hat-trick for the captain, and Sampath picking up 2 wickets for 35, and Hettiarachchi 2 wickets for 29 as well. Dasun Shanaka was pretty expensive today, but picked up 1 wicket and helped the team to restrict Melbourne Western Warriors 13 runs away from their total of 188. So that is how it went, the second match of day number 4, and this is how it all started. The run chase for Melbourne Western Warriors. It was all about some big shots from the start, right from the beginning, from Samita Wanigasekara and Avishka Fernando, that was dismissed off the bowling of Heshan Hettiarachchi, picking up first wicket for just 14 runs. But after that, Harshijit Virendra partnered up with Samita Wanigasekara to go for those big shots and made a very good partnership and took the team to 81 runs before being dismissed. That was Harshijit Virendra off the bowling of Tarandu Kaushal. And then Sikuge Prasanna with his hat-trick. Thisara Pereira going for a big shot, first ball that he faced, and then this was the hat-trick of Sikuge Prasanna. Wonderful all-round performances from the captain, and rest of the bowlers coming in and getting those crucial wickets at right moments. They lost wickets in those middle overs, and that was the case for Melbourne Western Warriors. Right from the beginning of this match was Avishka Fernando, I beg your pardon, that was impressive in the last game, but he went on for 12, and right from that moment, Melbourne Western Warriors lost their game, and these are a bunch of happy players, Super Fashion Northern Warriors. They'll be pretty happy with their efforts, and as you can see, they're 175 for the loss of all wickets in 20 overs with 11 sixes and 9 fours in that innings. So the Harshijit Virendra and Samita Wanigasekara, 67 runs for the second wicket, set the team up. But Pathum Kumara and Yasodha Mendis 48, and in between and after that there was nothing much to talk about as far as partnerships concerned, which was one of the main reasons for the downfall. As Melbourne Western Warriors losing the grip of this game after that middle overs, those middle order didn't contribute much with the bat today, and that was the case for Melbourne Western Warriors.
And now we have Sunet down in the middle with the presentation ceremony for this second match of day number 4. Over to you, Sunet. ස්තුති ඖෂධ අද තරගයේ තමත් තරගකාරී තරගයක් බවට පත් වුණා මේ හවස තිබුණු දෙවැනි තරගය. ඒ තරගයෙන් සුපර් ෆැෂන් නදන් වොරියර්ස් කණ්ඩායම තමත් තියුණු ජයක් වාර්තා කරගත්තා තරගකාරී තරගයකින් අනතුරු. ඉතින් මේ තරගයේ වීරයා සම්මානය කාටද ලැබෙන්නේ මේ පිළිබඳව අපි බලන්න හදන්නේ. ඉතින් තරගයේ වෙනස් කරපු එක් පන්දුවාරයක් තිබෙනවා. ඒ පන්දුවාරයත් සමගින් තරගයේ වීරයා සම්මානය ලබා දෙන්නේ. අපිට කලින් බලමු කවුද තරගයේ වීරයා සම්මානය ලබා දෙන්න අද අපිත් එක්ක එකතු වෙන්නේ කියලා. අපත් සමගින් සම්බන්ධ වෙනවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරපු තිසර පෙරේරා. ඒත් සමගින් යුද හමුදාවේ ලුතිනන්ට් කර්නල් සඳුන් ඩයස් මැතිතුමන් අපත් සමගින් සම්බන්ධ වෙනවා තරගයේ වීරයා සම්මානය ලබා දෙන්නට. ඉතින් අපි බලමු තරගයේ වෙනස් කරපු පන්දුවාරය කඩු ත්‍රිත්වයක් ලබා ගැනීම මේ තරගාවලියේ පළමු කඩු ත්‍රිත්වය ලබාගත් ක්‍රීඩකයා සහ පන්දු 20කින් ලකුණු 35ක් 6 පහරවල් 3ක් සහ 4 පහරක් සමගින් සිකුගේ ප්‍රසන්න තමයි තරගයේ වීරයා සම්මානය හිමි කරගන්නේ. සිකු මුලින්ම අහන්න ඕනේ පන්දුවාර 10ක් යනකම් පන්දු යන්න ආවේ නැහැ. හැබැයි ආව ගමන් කඩු ත්‍රිත්වයක්. ඔව් ඇත්තටම මේ ඒ සිටුේෂන් එක මම පන්දු යවන්න හිතුවේ නෑ. මොකද මම බැලුවේ මේ ඒ වෙලාවේ ලෙෆ්ට් හෑන්ඩර් කෙනෙක් හිටියේ. මම පස්සට තියාගත්ත මගේ පන්දුවාර ටික. මොකද මම දන්නවා කොයි වෙලාවෙත් මට ලකුණු අඩු වෙනුත් පන්දු යවන්න පුළුවන් කියලා. ඉතින් මම ඒ අවස්ථාවේ බැලුවේ පස්සට අදින්න. ඒත් මම හිතුවේ නෑ මම දාන්න කියලා. ඇත්තම කියනවා මේ ඒ වෙලාවේ හුළඟත් එක්ක ඩිසයිඩ් කරා කෝච් ඇවිල්ලා අපි කතා කරා අපි මේ පන්දු යාර දාන්න ඕන. මාත් කිව්වා මම දාන්නම් කියන එක. මේ සාර්ථක වුණා. එකම දැන තරගයේ ආරම්භයේදී මේ තරගයේ ඉතාමත් අත්‍යවශ්‍ය තරගයක් ඔයගොල්ලෝ ජයග්‍රහණය කරන්න මොනවද සැලසුම් වෙලා තිබේ? සැලසුම් සාර්ථකද? ඇත්තටම සැලසුම් කියන්නේ දිනන්න සෙල්ලම් කරන්නේ. ඇත්තටම කණ්ඩායමක් විදිහට මේ අපි කතා වුණේ මේක දිනන්න ඕන කියන එක. මොකද තරගාවලියේ රැඳී සිටින්න. ඉතින් මම හිතනවා අපේ කතා කරගත්ත ප්ලෑන්ස් එහෙම ඔක්කොම සාර්ථක වුණා. තරගය ජයග්‍රහණය කරා. සතුටුයි. ඒ වගේම දැන් අවසන් වශයෙන් අපි දැනගන්නට කැමති දැන් තරගයේ කණ්ඩායම් 3ක් අතර විවෘත තරගයක් කණ්ඩායම් 4ම තාමත් අවස්ථාවක් තිබෙනවා. කොයි ආකාරයේ තරගකාරී තරගාවලිය බවට පත් වේවිද මේ ඉදිරියේදී? උණුසුම් වේවි. තවත් උණුසුම් වෙයි. මොකද එක කණ්ඩායමයි එක තරගයක් ජයග්‍රහණය කරලා තින්නේ. කණ්ඩායම් දෙක ගානේ සම වෙලා තියෙනවා. එක කණ්ඩායමයි තරග 3ක් ජයග්‍රහණය කරලා තියෙනවා. මම හිතනවා ඉදිරි දින දෙකේ මේට වැඩිය උණුසුම් වෙයි කියලා. සෙනම සුබපතන සහ ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඒ ආකාරයෙන් තමයි තරගයේ වීරයා සිකුගේ ප්‍රසන්න ඊටමත් සුපිරි පන්දුවීමක් අදිනේදී වාර්තා කරමින් ඉතින් නැවතත් සම්බන්ධතාවය ලබා දෙනවා ඖෂධ සහාරිත ඔබට. Yes, thank you, Sunet. Sikuge Prasanna, very well deserved for his wonderful contributions. All his 3 departments with the ball, with the bat and in the field as well took 2 brilliant catches. Now, having a look at the match summary, Super Fashion Northern Warriors 188 runs for the loss of 9 wickets as they won the toss and elected to bat first. And Ashan Randika scoring a well-deserved half-century, 57 off just 30 deliveries. And Sikuge Prasanna with the bat scoring 35 runs in just 20 deliveries. Tisara Pereira was outstanding with the ball as well as Yashoda Mendes as both took 3 wickets apiece. And then in reply, Melbourne Western Warriors, it was a tough ask, but they came closer. 175 runs all out in 20 overs with Wanigasekara 52 off just 34 deliveries, and Sikuge Prasanna with his hat-trick of 3 for just 16 runs, and Hettiarachi picked up 2 wickets for 29 runs as well. And as a result of all those wonderful contributions, Super Fashion Northern Warriors win their second match of this tournament by 13 runs against Melbourne Western Warriors. And tomorrow, as Harita mentioned, tomorrow is a rest day for all these players, and we'll meet you on 10th of October at 9:30 a.m. between the match between Timor Southern Warriors and Melbourne Western Warriors. Until then, stay safe, and it's a goodbye from Dombagoda.